विशेषम अद दवसे श्रीलंका हेलवदिंग कोरोना निवारण क्रीम सदा अति कर जनाधिपत्यमे मगपेन्नीम अटते विशेषम लंका नंदी दिगिन दिगटम पौगे मस पातुलम विविध गुरुकुले अंट विविध खंड परंपरावट ऐति पिरीस् दिगिन दिगटम मे कोरोना वैरसे सदा तमंगे प्रतिकार क्रीम सदा दड़ी उनंदुकिन समाजें दिगिन दिगटम इला सिटिया नमुत अपि दन्नवा अपिट देशीय वैद्य संबंधव अमात्यांशयक् सह डिपार्टमेंटुवक् तियेनवा मे डिपार्टमेंटुवे सह अमात्यांशय तुलिन विधिमत् क्रियामार्गयक् दिगिन दिगटम सिदु वेयै अपि बलापोरोत्तु उनत् एय ए बलापोरोत्तु आकारयेन सिदु नोविच्च निसा अपि रजे आयुर्वेद वैद्यनारी संगमयत् ए वगेम श्रीलंका गोलीय संसदयत् मे रटट आदरे अति मे रजय बलेट पत्क्रीम सदा दड़ी वेहसगत् खंडायमेट रटे जनताव मौनदीलतीन बरपतल तत्वेदी देशीय वैद्यवरुंगे वैद्य निर्द वैद्य शेषे विविध खंडायमल ये हकियावन पर्यशनात्मक इलिदक्वीम सदा अभी वेडसटन लैस्तिकला ये वेडसटान लैस्तिकरुवे मेमस्थाने निवे नावीन आयुर्वेद पर्यशनायतने नावीन आयुर्वेद पर्यशन आयतने की अने मम वेडकर्ण आयतने मम वेडकर्ण पर्यशन आयतने अद मे महोत्सव अद दिन अभी पनाहट आराधना कलतिब गरुतर स्वामीन वहांसेला प्रमुख दिटा गरुतर स्वामीन वहांसेला वेडमकला नमु मे कामरेतु इडकड प्रमाणवत् नवी मिनसा दंड सहभाग्यवेच विशाल पीरसा अभी एलिए रंदवलतीन विन हेतुवक् निशा निवे अपिट हेम रंदवलती अन्न सिद्धवने मेक त्रस्तवादी वंदुरक निवे मेक विनत्ताकारेक बोंबपहार्यक निवे एवनी तत्याक्तुल मेक रोग्याक मे रोगें वलक्वागनीम सदा अवम वसें पिलिपदियेतु मूलधर्म कीपयक तियेनवा ए मूलधर्म वलट अणुव अडुगाने अपि अडि तुनक परतरयक तियेला अपि सियलु दिनाम इन्नोने नमुत अपिट अवासनावकट अपि उदे एनकोट अद नावीन आयुर्वेद पर्यशन आयतने ये शाला उक्कम वहल दाल तीन अभीट हेतुवक दीलने ऐ वहल दाल तीन की तत्ते तुल विनत् किसी रश्मी मकतन हिनसा अभी अति गरु जनाधिपत आगेत गरु अग्रमात्म आगेत अभी कारुणिक अवधान मुकर्ण मे यहपत् वेडय मे साधनी रजेट साधनीयव सहयोगे दिन्न सूदान करपु नंदसिन नुवर एवगेम अनिकुत पलात्तलिं पेमिनी नंदसिन पेमिनी ए वैद्यवरु तमंगे दनुम ए परीक्षणात्मको भाजने किरीम सदा किसियम कंडायमक मे अवस्थाव अहुर्लतीनो अभी दन्ने मे मोहत वेनकं कौदेक कले कियला इनिसापि अतिगरु जनाधिपत्तुमाट गरु अग्रमात्तुमाट अपि विशेषयेन्म इल्ला सिटिनवा मे संबंधव विधिमत् परीक्षणे अक्करन्न मुकद मितेक्कल नावीन आयुर्वेद पर्यशन आयतने एम अपि हमदाम संमंत्रण तीन शालाव ए शालाव कवदावत् वहल तिब्बेने अपि सामान्यं वडकरण निलधारिन अटिट एम आयतने एम अपि एम आयतने दनट इन्ने अध्यक्ष केनेक् नै नियोज्य अध्यक्षक नियोज्य अध्यक्षकट अपि सामान्यं वाचिक हो लिखितव दीला ए शालाव अपि वेंकरगन्ने नमुत् अध्यक्षक नियोज्य अध्यक्षक तुमिया निरुत्तर वेला तीनो अयट उत्तर देन्न बेरुव मे शाला वहन्न किव्वे कवुद कियला एनिसा विशेषयेन्म अपि रटे जनताव सह गरु जनाधिपत्तुमा एवगेम गरु अग्रमात्तुमा एवगेम रटे अनेकुत अवशेष सियलु दिना रजय मे कोरोना जयगनीम सदा दडिव उत्साह गन्न मोहतक मेवनी कड़ाकप्पलकारी क्रियावक् सिद्धकले कौद कियन एकट परीक्षणयक् किरीम इताम कालोचितायि कलयुतुयि मोकद रटे इन्न भिक्षुन् वहन्सेला एवागेम विविध वियतुन् वियदु विविध रटट आदरे अति पिरिस् एवागेम गोटाबे राजपक्ष जनाधिपत्तुमा जनाधिपति किरीम सदा उदेर दवल् महन्सि वेच्च कण्डायम् देशीय वैद्यवरु मे सियलु दिनाम दिगिन् दिगटम एतुमागेन् इल्ला सिटि मनिसा එතුමා පසුගිය දවසක කඩිනමින් මේ සම්බන්ධව පර්යේෂණ පත්‍රිකා ඉදිරිපත් පර්යේෂණ කළ ඒ වාර්තා ඉදිරිපත් කරන්න කියපු නිසා
අපි ඉදිරි 8 වෙනිදාට සූදානම් කරපු ඒ සමුලුව අපි අද 5 වෙනිදාට මේ ඉදිරියට ගත්තේ කඩිනමින් මේ කාර්ය කරන්න ජනාධිපතිතුමාට සහය දෙන්න. නමුත් මේකේ කිසියම් හෝ අදෘශ්‍යමාන හස්තයක් විසින් මේක කඩාකප්පල් කළා රජයත් සමග අපි රජය ගේන්න කටයුතු කරපු ජාතික සංවිධාන අතර ගැටුමක් හදන්න සූදානමක් තියෙනවා. ඒ නිසා මේක දැම්මම අඳුරගන්න අවශ්‍යයි. ඒ නිසා අපි අතිගරු ජනාධිපතිතුමාට කියනවා එතුමා මේ රහස් පොලිසිය දාලා මේ සම්බන්ධව විධිමත් පරීක්ෂණයක් කරන්න. අද ඒ නිසා අපි කෝට්ටේ නගරාධිපතිතුමාට ස්තුතිවන්ත වෙනවා. මේ අවස්ථාවේ ගරු නගරාධිපතිතුමා තමුන්ගේ කාමරය අපිට ලෑස්ති කරලා දුන්නා මේ කටයුත්ත කරන්න කියලා. නමුත් කාමරය ප්‍රමාණවත් නැහැ. ඒ නිසා අපි මේ මාධ්‍ය සාකච්ඡාවෙන් පස්සේ අපිට සිද්ධ වෙනවා මේ දුරබැහැර ඉඳලා බෙහෙත් හදාගෙන ආපු වෛද්‍යවරුන්ගේ බෙහෙත් පරීක්ෂණයට භාජනය කරන්න වෙනත් තැනක් අපිට සොයාගන්න. මේ වගේ මුළු රටම බරපතල අර්බුදයකට පත්වෙච්ච මොහොතක ඒ වෙනුවෙන් නිස්සරණාධ්‍යාසයෙන් කැපවෙලා වැඩ කරන්න සූදානම් වෙච්ච පිරිසකට මේ විදියට සැලකීම සම්බන්ධව අපේ දැඩි අප්‍රසාදය පළ කරනවා. නමුත් අපි නැවත නැවතත් කියන්නේ මේ කඩාකප්පල් වැඩේ කළ එක්ක නිලධාරියෙක් වෙන්න පුළුවන්, එක්ක වෙනත් බලධාරියෙක් වෙන්න පුළුවන්. ඒ කවුරු හෝ වහාම විධිමත් විනය පරීක්ෂණයක් කළා ඒ අයට නිසි දඬුවම් කරන්න. මොකද මේක ත්‍රස්තවාදී වැඩක් නෙවෙයි, මේක දේශපාලනික වැඩක් නෙවෙයි, මේක වෙනත් වැඩක් නෙවෙයි, මේක අපි වෘත්තිකය හැටියට අපේ වෘත්තීය වගකීම ඉෂ්ට කිරීමේදී රජයගෙන යන වැඩපිළිවෙලට සහාය දීම සඳහා අපි ගත්තු ක්‍රියාමාර්ගයක්. ඒ සඳහා නන්දසින් රාජ්‍ය සේවයේ ඉන්න, රාජ්‍ය සේවයේ නැති විශාල වෛද්‍යවරු පිරිසක් මේ මොහොතේ එළියට වෙලා ඉන්නවා. ඒ විතරක් නෙවෙයි, අපිට තියෙන භයානකකම තමයි ඒ එළියට වෙලා ඉඳීමත් එක්ක ඔවුන්ට කොරෝනා රෝගයක් මෙතන නැති නිසා හොඳයි. හැබැයි ඒ වසංගතය බෝ වීම පාලනය වෙන්න ඕන. එවැනි තත්ත්වයක් නිසා අපි අද මේ මාධ්‍ය සාකච්ඡාවත් අපි කෙටියෙන් අවසන් කරන්න වෙනවා. මොකද අපි ඉඩකඩ ඇති තැනක මේ අපේ පරිශන වාර්තා ටික ඉදිරිපත් කිරීම සඳහා. දැන් මේමයි මේකේ මූලික අරමුණ උනේ. අපි පසුගිය මාස 6 තුලම විශේෂයෙන්ම දේශීය වෛද්‍ය ශාස්ත්‍රය තුල ඔබතුමාලා දන්නවා උපායධාරී කණ්ඩායම් ඉන්නවා, පශ්චාත් උපායධාරී කණ්ඩායම් ඉන්නවා, ඊළඟට පාරම්පරික වෛද්‍යවරුන් ඉන්නවා, වෙනත් විදියේ අධ්‍යාපන ශාස්ත්‍රවල ප්‍රවීණයන් ඉන්නවා. මේ සියලු දෙනාම එකතු වෙලා තමයි මේ කොරෝනා රෝගය වගේ රෝගයකට ප්‍රතිකාර කිරීම සඳහා ඔවුන්ට හැකියාව තියෙනවා කියන කාරණේ ඉතා පැහැදිලිව ප්‍රකාශ කළේ. මේදී ඔබලා අපි හැම දෙනාම දන්න කාරණයක් තමයි, ඔබතුමාලා හැම කෙනාම දන්න දෙයක් තමයි, ශ්‍රී ලංකාවේ වෛද්‍ය සභා 3ක් තියෙනවා. මේ වෛද්‍ය සභා 3ේම ලියාපදිංචි වුණාට පස්සේ, කියන්නේ ආයුර්වේද, හෝමියොපති සහ බටහිර වෛද්‍ය සභා, මේ බටහිර වෛද්‍ය සභා 3ේම ලියාපදිංචි වෙච්ච ඕනම් වෛද්‍යවරයෙකුට ඕනෑම රෝගයකට ප්‍රතිකාරයක් කරන්න තමයි ඒ වෛද්‍ය සභා 3ේම අය ලියාපදිංචි ලබලා තියෙන්නේ. ඒකට නිලධාරියෙකුගෙන් හෝ බලධාරියෙකුගෙන් කාගෙවත් අවසර ගන්න ඕනේ නැහැ. රෝගීන් තමන් ළඟට ආවොත් ප්‍රතිකාර කරන්න පුළුවන්. අපරීක්ෂාකාරව ප්‍රතිකාර කළ රෝගියෙකුට හානියක් වුණොත් එයාට නීත්‍යානුකූලව දඬුවම් ලබන්නත් පුළුවන්. ඒක තමයි නීතිය. එවැනි තත්ත්වයක් තුළ අපි දිගින් දිගටම මේ කොරෝනා රෝගය මර්ධනය කිරීම සඳහා තියෙන ලොකුම දේ තමයි ශාරීරික ප්‍රතිශක්තිය වැඩි කරන එක. ඒ සඳහා ලංකා පුරා මේ වෛද්‍ය කණ්ඩායම් විවිධ ඖෂධ වර්ග තමන්ගේ අත්දැකීම් මත ලබා දුන්නා. ඒකට බටහිර වෛද්‍ය ශාස්ත්‍රයේත් අපි දන්නවා GMO එක පවා ඉතා ප්‍රසිද්ධිය GMO එකේ සභාපතිතුමා විශේෂඥ වෛද්‍ය අනුරුද්ධ පාදිනියමැතිතුමා පවා කිව්වා මේ දේශීය ඖෂධ ගන්න මේකට බටහිර ප්‍රතිකාර ක්‍රමයක් නැහැ කියලා. එවැනි තත්ත්වයක් තුළ අපි තීන්දුව කරුවා මේක මීට වඩා විධිමත් මේ කණ්ඩායම් වල තියෙන ඖෂධ එක තැනකට අරගෙන ඒවා අපි ITI එකත් එක්ක. ඒ නිසා අපි මේක කටයුත්තදී ඒක විධිමත්ව කරන්න කියලා අපි බලදා මේ නිලධාරීන්ට දිගින් දිගට කෙරුවා. නිලධාරීන් එක් කණ්ඩායම් විතරක් අරගෙන කිරීම නිසා විශාල පිරිසකගේ විරෝධයක් තිබ්බා. එහෙම බෑ හැම දෙනාටම, හැම දෙනාගේම බුද්ධියට ගරු කරන්න, හැම දෙනාගේම දැනුමට ගරු කරන්න ඒ අනුව ඒ කටයුත්ත. ඒ නිසා අපි දිගින් දිගටම රටේ මේ ප්‍රශ්න කතා කරන කණ්ඩායමක් නිසා රජයේ ආයුර්ද වල්දාරි සංගමේ සභාපති හැටියටත්,
ඒවගේම විශේෂඥ වෛද්‍යවරයෙක් කැටියටත් ඒවගේම හිටපු කොමසාරිස්වරයෙක් පළාත් කොමසාරිස්වරයෙක් කැටියටත් මගෙන් මේක ඉල්ලීම් කළාම මම දිගින් දිගටම නායක හාමුදුරුවෝ සමගත් සියලු දෙනා එක්ක කතා කළා අවසානයේ ගරුතර මහා සංඝරත්නයේ උපදෙස් ලැබුණා මේක විධිමත් සමුළුවක් තියලා මේ සියලු දෙනාගේම අදහස් එකට කරගෙන එක බෙහෙත් පන්තියක් අපි දෙමු ඒක තුලින් එක බෙහෙත් පන්තියක් දීලා මේක සුව කරගන්න පුළුවන් වුණොත් අපිට ඊට පස්සේ අපි එකිනෙක අතර තියෙන බෙහෙත් වල තරඟයක් ඇති කරගන්න ඕන නැහැ කියලා ඒක තමයි ඒ සමගි සම්පන්න කිරීමේ සහ පොදු ව්‍යුහයක් හැදීමේ අරමුණ තමයි මේක කළේ නමුත් ඒ නිසාම අද මේක කඩාකප්පල් කරුවේ කවුද කියලා අපි දන්නේ නැහැ අපි සමගි වීම සමහරවට පරිපාලකීන්ට බරපතල ගැටලුවක් ඇති මොකද පත්වෙන සෑම අමාත්‍යවරයෙකුටම මේ නිලධාරීන් ගිහිලා කියන්නේ වෛද්‍යවරු සමගි නැහැ ඒ නිසා මුකුත් කරන්න බෑ කියලා මේක තමයි කියන්නේ හැබැයි ඔවුන් හැමදාම කිසිවක් මේ වෙනකනුත් කළා නැහැ එවැනි තත්ත්වයක් තුළ අපේ දැඩි විවේචනය සමහර වෙලාවට ඉවසන්න බැරුව ඇති නමුත් අපිට පුද්ගලික ප්‍රශ්නයක් නෙවෙයි තියෙන්නේ අපේ ප්‍රශ්නෙට ජනතාවට යන්නේ නැති නිසා ඒක හේතු වෙන්න ඇති ඒ නිසා අපි මේ වැඩසටහන ඉදිරි මේ තැනක් මෙතන ඉස්සර තැනකට ගෙනියන්න අපි කටයුතු කරා මේ ඉඩකඩ පුළුල් තැනකට ඒ නිසා අපි එතෙන්දි කැමති නම් මේ මෙතන එහා පැත්තට ඔබතුමා සහභාගී වෙන්න ඒ දුෂ්කරතාවයන්ට පත්වෙච්ච ඔබ සියලු දෙනාගෙන්ම සංවිධායක මණ්ඩලය හැටියට අපි ඉස්සෙල්ලාම සමාව භජනය කරලා ඉල්ලා සිටිනවා. අපි මේ සමුළුවේ මූලික තේමාව තමයි මෙතන ඉන්නවා දේශීය වෛද්‍ය ඒ වගේම ආයුර්වේද වෛද්‍ය විද්‍යාව පිළිබඳ ආචාර්ය උපාධිගත්තු අය වෙනත් පශ්චාත් උපාධිගත්තු අය උපාධි ලැබපු අය ඊටත් වඩා දේශීය වෙදකම තුළ දීර්ඝ කාලයක් තුළ හස්තසාර අධ්‍යක්ෂීන් බහුල දේශීය වෛද්‍යවරු. ඒ වගේම ඊට අමතරව දේශීය වෛද්‍ය විද්‍යාව පිළිබඳ ආචාර්ය උපාධිය කළපු අපේ පේරාදෙණිය විශ්වවිද්‍යාලයේ ජ්‍යෙෂ්ඨ කථික ආචාර්ය සමාජ වෛද්‍ය සමාජ විද්‍යාවේ මේ අංශ ප්‍රධාන ආචාර්ය අබේ රත්නායක මැතිතුමා ඉන්නවා. ඒ වගේම ආචාර්ය සෞම්‍ය ජනකාන්ති මෙනෙවිය ඉන්නවා මේ වගේ විශිෂ්ට විශාල පිරිසක් ඉන්නවා ඒ සියලු දෙනාම අද දවසේ මේ කටයුත්තට සහභාගී වෙන්නේ අපි දන්නවා කොවිඩ් 19 කියන මේ රෝගයට ලෝකය පුරාම දැනට ප්‍රචලිත වෙලා තියෙන වෛද්‍ය ක්‍රමය හැටියට අපි කවුරුත් දන්න බටහිර වෛද්‍ය ක්‍රමය එහෙම නැත්නම් ඇලපති වෛද්‍ය ක්‍රමය මේ ඇලපති වෛද්‍ය ක්‍රමයට කිසිදු සාධාරණ ප්‍රතිකාරයක් නැහැ කියන එක ලෝකෙම ඉන්න බටහිර වෛද්‍යවරු කියනවා. එනිසා මේ අද මම කතා කරන මොහොත වෙනකොට ලක්ෂ 3කට ආසන්න පිරිසක් මිය ගිහිල්ලා තියෙනවා ලෝකෙම ලක්ෂ 36කට වැඩි ප්‍රමාණයකට මේ රෝගේ වැළඳිලා තියෙනවා. එවැනි තත්ත්වයක් තුළ අපේ යුතුකමක් තියෙනවා. අපේ යුතුකමක් සහ අපේ වගකීමක් තියෙනවා. මේකට වසර 3000ක පමණ අධ්‍යක්ෂීම් තියෙන වසර 3000ක ඉතිහාසයක් තියෙන දේශීය වෛද්‍යවරු වෛද්‍ය සේවයෙන් තිරසාර පිළිතුරක් ලබා දෙන්න. දැනට ලෝක සෞඛ්‍ය සංවිධානයේ 2014 2023 කියන උපාය මාර්ගික සැලැස්මෙත් ඒ වගේම 1977 අල්මාටානුවරදී පැවැත්වපු සෞඛ්‍ය සමුළුවත් ඒ වගේම 2003 අවුරුද්දේ රටවල් 183ක සෞඛ්‍ය අමාත්‍යවරුන්ගේ ගත්තු සමුළුවේදී ගත්තු තීරණත් ඊට පස්සේ 2008දී බීජින් සම්මුතියත් මේ සියල්ල මගින් තහවුරු කරලා තියෙනවා කාලය විසින් පර්යේෂණයට භාජනය කර ප්‍රත්‍යක්ෂ කරගනු ලැබූ ඖෂධ නැවත නැවත පර්යේෂණ කිරීමකින් තොරව සෑම රටක්ම භාවිතා කළ යුතුයි කියලා ලෝක සෞඛ්‍ය සංවිධානය නිර්දේශ කරලා තියෙනවා. ඉතින් එවැනි තත්ත්වයක් තුළ දිගින් දිගටම අපි රට තුළ මේ මොහොතේ අපිට පිළිගන්න
සාර්ථක මට්ටමින් ත්‍රිවිධ හමුදාව ඒ වගේම ශ්‍රී ලංකාවේ දේශීය වෛද්‍ය සහ බටහිර වෛද්‍යවරු ඒ වගේම සෞඛ්‍ය සේවයේ කනිෂ්ඨකාර මණ්ඩලයේ සිට අනිකුත් සියලුම දෙනත් අනිකුත් ඊට අදාළ සියලුම කණ්ඩායමොත් දැඩි කැපකිරීමකින් අතිගරු ජනාධිපතිතුමාගේ මඟ පෙන්වීම යටතේ අපි අනිකුත් රටවලට සාපේක්ෂව රෝග යම් මට්ටමක පාලනය කිරීමක් කරලා තියෙනවා. හැබැයි මේක ඕනෑම වෙලාවක අළු යට තියෙන ගිනි පුපුරක් වගේ මේක පුපුරා යන්න පුළුවන්. ඒ වෙනකොට අනිවාර්යයෙන්ම දැන් මේ හිර කරගෙන තියෙන තත්ත්වෙ මිදුණු ගමන් මේන් ගොඩක් අය එන්නේ දේශීය වෛද්‍යවරු ළඟට. ඒක අපි හොඳින් දන්නවා. ඒ නිසා අපි දේශීය වෛද්‍යවරු හැටියට දැනට තියෙන ඒ සියලුම අධ්‍යක්ෂ ඖෂධ මොකද අපේ දේශීය වෛද්‍යවරු සතුව තියෙනවා මේ වෙනකොට අවම වශයෙන් වට්ටෝරු 50000ක් අවම වශයෙන් වට්ටෝරු 50000ක් මේවා නැවත නැවත පරීක්ෂණ කරන්න ගියොත් අපේ ආත්ම තුනකටවත් යයි ඔය කියන විදිය පරීක්ෂණ කළා උත්තරයක් ගන්න මොකද එච්චර විශාල සංඛ්‍යාවක් තියෙනවා තවමත් සමහර දේවල් පුස්කොළ පොත්වලින් එළියටවත් ආවෙ නැති ඒවා මේ පුස්කොළ පොත්වලින් ඇවිල්ලා අච්චු පොත්වලට ඇතුල් වෙච්ච ඒවා ඉතින් ඒ නිසා මේ සා විශාල දැනුම් සම්භාරය මේ රෝගය මර්ධනය කිරීම සඳහා අවම වශයෙන් අපි කාටත් එකඟ වෙන්න පුළුවන් මොකද මම ඇහුවොත් මේ වෛරස රෝගවලට ප්‍රතිකාර තියෙනවද කියලා මේ හැම කෙනෙක්ම අඩු ගන්න ප්‍රතිකාර 10 කියයි ඉතින් හැමෝම කියන මේ වෛද්‍යවරු එකමුතුවක් නැහැ සමගියක් නැහැ ඒක සමගිය නැති නිසා නෙවෙයි ඒක තියෙන්නේ එක් එක් પરම්පරාව සතුව වෙන වෙනම වෛද්‍ය ක්‍රමයන් අතීතයේ තිබිලා තියෙනවා මොකද සංනිවේදන පහසුකම් තිබ්බේ නැහැ මාර්ග පහසුකම් තිබ්බේ නැහැ ඒ නිසාම නිර්මාණය වෙච්ච මහා දැනුම් සම්භාරයක් තියෙනවා දැන් වගේ නෙවෙයි දැන් ඒව එකතු වෙලා ස්වීකරණය වෙලා තියෙනවා අන්න ඒ නිසා අපි සියලු දෙනාම මේ සඳහා වන පොදු කාටත් එකඟ වෙන්න පුළුවන් අපේ මූලධර්ම යටතේ පොදු ඖෂධ පන්තියක් නිර්මාණය කළා ඒක හරහා ප්‍රතිකාර කිරීමට අපි පොදු සම්මුතියක් ගොඩනගා ගන්න තමයි අද මේ දවසේ මෙතෙන්ට රැස්ුනේ ඒකදී අපි විද්වත් මණ්ඩලයක් ඉන්නවා විශේෂයෙන්ම කාය චිකිත්සාව පිළිබඳ ආචාර්ය උපාධිය තියෙන දේශීය වෛද්‍ය විද්‍යාලයේ ජ්‍යෙෂ්ඨ කථිකාචාර්යවරියක් වෙන සෞම්‍ය ජනකාන්ති කුමාරි මෙනවිය ඒ වගේම මේ සම්බන්ධව රසායන විද්‍යාඥයෙක් හැටියට කියන්නේ ඖෂධීය සාක පළාටි පිළිබඳ විශාල පරීක්ෂණ කරපු තාක්ෂණික ආයතනයේ සභාපතිතුමා හිටපු අධ්‍යක්ෂ ජෙනරාල්තුමා අපේ ආචාර්ය සුනිමල් ප්‍රේමකුමාර මහත්මයා ඉන්නවා ඊට අමතරව මේක සමාජ විද්‍යාත්මකව දකින්න කොහොමද කියන කාරණය සම්බන්ධව මහා බ්‍රිතාන්‍ය ලන්ඩන් විශ්වවිද්‍යාලයේ ආචාර්ය උපාධිය කළපු අපේ ආචාර්ය අබේ රත්නායක මහත්මයා ඉන්නවා මේ තුන්දෙනා සහ තව හවසරත් අපිට විශේෂඥ දෙන්නෙක් ඉන්නවා මේ සියලු දෙනාම එකතු වෙලා අපි මේක සම්බන්ධව අවසාන නිශ්චිත තීන්දුවකට එන්න පරිශනාත්මකව අවිල්ල අපි සාමාන්‍ය වෛද්‍යවරු අපි බෙහෙත් කරන ඒවා තව කෙනෙකුගෙන් අහන්නේ නැහැ රෝගින් එනවනම් අපිට බෙහෙත් කිරීමේ අයිතිය තියෙනවා නමුත් අපි ඕනම කෙනෙක් අහුවොත් ඒ බෙහෙතයි පාවිච්චි කරුවේ එතකොට දේශීය වෛද්‍ය විද්‍යාවට අනුව කොහොමද මිනිස්යාගේ ශරීරයේ සෛල වෙනස් වෙන්නේ ශරීරයේ පද්ධති වෙනස් වෙන්නේ ශරීරයේ ඉන්ද්‍රිය වෙනස් වෙන්නේ කොහොමද කියලා තර්කානුකූලව ඉදිරිපත් කරන්න පුළුවන් සාධනීය කරුණුත් එක්ක මේ කාර්ය ඉදිරිපත් කරන්න ඕන නිසා තමයි අපි මේ වගේ කළේ නැත්නම් එක එක්කෙනා එක එක දේවල් කිව්වම මේකට විවිධ අය මේකට විවිධ පහර දෙනවා ඕක අවිද්‍යාව ඒ නිසා මම විද්‍යාව කියන එක පැහැදිලි කරන්න යන්නේ මේක විද්‍යාත්මකයි මේක සත්‍යයි මේක කිසි ගැටලුවක් නැහැ ඒ සඳහා තමයි අද දවසේ මේ දුෂ්කරතා සියල්ල විඳ දරාගෙන අපි මේ කටයුත්ත කරන්නේ ඒ කටයුත්තේදී අපි හිතමු ජනාධිපතිතුමා මේ ගෙන යන වැඩපිළිවෙලට මේක ශක්තියක් වෙනවා අනිවාර්යයෙන්ම මේක කඩාකප්පල් කරන කවුරු උත්සාහ ගත්තත් මේ දේශීය වෛද්‍යවරු බෙදිලා තියෙනවා කියන එක මම පිළිගන්න මතවාද තියෙනවා මොකද මතවාද තියෙන උන්ගේ දැනුම එච්චර පළල් නිසා ඒ මතවාද වලට අපි ගරු කරමින් හැබැයි කවුරුත් එකතු වෙලා මේ කොරෝනා මොකද ලබන සතියේ මේ කොරෝනා ඉවර වෙන්නේ නැහැ මේක තව අවුරුද්දක් දෙකක් යයි ඒ විතරක් නෙමෙයි
තවත් එවැනි වූ භයානක රෝග එනවා නම් අපි මේක පූර්ව ආදර්ශයක් කරගෙන ඉස්සරහට අපිට යන්න පුළුවන් වෙනවා. ඒ සඳහා තමයි අද මේ වැඩපිළිවෙල අපි ආරම්භ කළේ. ඒ සඳහා අපේ ආරාධනය පිළි අරගෙන මේ දුෂ්කරතා අපිත් එක්ක තමන්ගේ පුද්ගලික දෙයක් විදිහටම දුෂ්කරතා විඳගෙන මට හැමදාමත් උදව් කරන මේ ඒ වගේම ජ්‍යෙෂ්ඨ මහාචාර්ය ඉන්දිරාගාරයේ ධම්මරතන නායක ස්වාමීන් වහන්සේ ඒ වගේම අපිත් එක්ක හැමදාම කටයුතු කරන මාදුර ඔය ධම්මිස්සර ස්වාමීන් වහන්සේ ස්ථානයේ අපිට ඉල්ලලා පැය භාගකින් ඉක්මනින්ම අපිට අනුනායක වප්ප නායක ස්වාමීන් වහන්සේ මේ ඒ වගේම මෙම ආරාධනය පිළි අරගෙන අපිත් එක්ක හැමදාම අපිට මඟ පෙන්වීම කරන සාහිත්‍ය සූරි ආචාර්ය ගුණදාස අමරසේකර මැතිතුමා ඒ වගේම මා හිතවත් ආචාර්ය සුනිම ප්‍රේමකුමාර මැතිතුමා ඒ වගේම ආචාර්ය අබේ රත්නායක මැතිතුමා ඒ වගේම ආචාර්ය සෞම්‍ය ජනකාන්ති කුමාරි මෙනවිය මේ සියලුම දෙනා මං අම්මසෙන් නොකියවට සමා වෙන්න මේ සියලු දෙනාම හිත ආදරයෙන් ගෞරවයෙන් පිළිගන්නවා. මීළඟට මම ගෞරවයෙන් ආරාධනා කරනවා මේකට අපිට කෙටි අනුශාසනාවක් කරන්න කියලා මහා නායක ඉන්දිරාගාරයේ ධම්මරතන ස්වාමීන් වහන්සේට. මූලාසනස්ත ශ්‍රී ලංකා අමරපුර සද්ධම්මවංශ මහානිකායෙහි අනුනායක දුරන්දර එවැගේම ජනාධිපති විද්‍යාලයේ හිටපු සහකාර විදුහල්පති ශාස්ත්‍රපති පණ්ඩිත රජවත්තේ වප්ප නායක ස්වාමීන් වහන්සේගෙන් අවසරයි. ඒ වගේම කැලණිය විශ්වවිද්‍යාලයේ වික්‍රමාරච්චි ආයුර්වේද වෛද්‍ය විද්‍යායතනයේහි ජ්‍යෙෂ්ඨ කතිකාචාර්ය පූජ්‍ය ආචාර්ය මාදුරුවේ ධම්මිස්සර නායක ස්වාමීන් වහන්සේගෙන් අවසරයි. සාහිත්‍ය සූරි ගුණදාස අමරසේකර මැතිතුමන් ඒ වගේම ITI ආයතනයේහි අධිපති අපේ සර් ඇතුළු කොට ඇති මේ අවස්ථාවට සහභාගී වෙන අපේ රත්නපාල විදු මහත්මයා සහිත සියලු වෛද්‍ය පින්වතුනි පින්වතියනි අපේ හිටපු කොමසාරිස් නිමල් කරුණාසිරි මැතිතුමනි මම බොහෝ වේලා කතා කරන්නේ නැහැ. ආරම්භක අවස්ථාවේ වචන කීපයක් කතා කරන්න ලැබීම සතුටට කාරණාවක්. අපි දන්නවා මේ වෙනකොට ආයුර්වේද එහෙම නැත්නම් දේශීය එහෙම නැත්නම් පාරම්පරික වෛද්‍ය ක්‍රම වලින් කොරෝනා සුව කළ හැකිය කියලා කියන එක සාධක සහිතව ඔප්පු කරමින් කෙරෙමින් තියෙනවා. මේ පිළිබඳව මමත් ප්‍රකාශයක් කරලා අන්තර්ජාලයට මුදා හැරලා තියෙනවා. හැබැයි තාමත් බලධාරීන් මේ පිළිබඳ වාචික අවසරය දුන්නට ඕන්නම් වෙදකම් කළාට කමක් නැතයි කියන අර්ථයෙන් ඉඩහැරියාට ලිඛිතව පනතකින් හෝ චක්‍රලේඛයකින් හෝ නියෝගයක් ලිඛිතව නිකුත් කරලා නැහැ. චක්‍රලේඛයක්වත් නිකුත් කරලා නැහැ. ඊට අවසර ලබා දීලා. ඒකට හේතු ගණනාවක් තියෙනවා. ඊයේ අපි ගියා නවෝත්පාදන අමාත්‍යාංශයේ පොඩි සාකච්ඡාවකට. ඒ වෙලාවේදී කෘත්‍රිම ශ්වසන යන්ත්‍රයක් නිර්මාණය කරපු නිෂ්පාදනය කරපු ඇඹිලි පිටියේ තරුණයෙක් එතෙන්ට ඇවිදිලා හිටියා. ඒ වගේම එතන හිටියා නවෝත්පාදනයේ පිළිබඳ ආයතනයේහි අධිපතිතුමා මහාචාර්යතුමා. එතුමා කිව්වා ඒ බඳු නිර්මාණ නිෂ්පාදන වගේම වෛද්‍ය යාන්ත්‍රික නිෂ්පාදන මේ වෙනකොට 3-400ක් තියෙනවා කියලා. ඒ එකකටවත් තාම අවසරය ලැබිලා නැහැ. යම් යම් අඩුපාඩු තියෙනවායි කියලා තාම ඒව ප්‍රතික්ෂේප වෙමින් කෙරෙමින් තියෙනවා. තාමත් ආනයනික මට්ටමේ තියෙන සමහර එතුමා සඳහන් කළා සමහර නිෂ්පාදනයක් ජර්මන් තාක්ෂණය පරද්දන මට්ටමේ තාක්ෂණයක් තියෙනවා. ඒත් ඒකට තාම ලිඛිත අවසරයක් නැහැ. දැන් මෙහෙම වෙන්න හේතුවත් අපි දැන් කතා කරමු ඉතාම කෙටියෙන්. මට මේවා කතා කරන්න අයිතියක් තියෙනවා. අයිතියක් තියෙන්නේ මම කැලණිය විශ්වවිද්‍යාලයේ සංස්කෘත භාෂාව පිළිබඳ මහාචාර්යවරයා වරයෙකු වශයෙන් උගන්වන අතරවාරයේ දේශීය අපේ මේ වික්‍රමාරච්චි ආයුර්වේද වෛද්‍ය විද්‍යාලයේ අපේ හාමුදුරුව නැති කාලේ සංස්කෘත භාෂාව උගන්වලා තියෙනවා ඒකේ. ඊට අමතරව
आयुर्वेद वैद्य क्रम पिलिबंद सोया बेली में कमीशन सभा भी सभापति वर्यावशीन ताम कटयुतु करना ताम एक इवरने अपी कटयुतु करला करमीन इन्न इट अमतरव कटान आश्रितव इन्न पारंपरिक वैद्यवरुंगे संगमे अनुशासक वर्या हटियट मम कटयुतु करन एसा मट मेगन कथा करन अयितियक् तियेनवा ए अणुव किव्वत ऐ मे अवस्थाव नोलबेन्नी මෙතන තියෙන වෙන මොකක්වත් නෙමෙයි ගුරුකුල පිළිබඳ ප්‍රශ්නය. වෙන මොනවත්වත් නෙමෙයි. බුදුහාමුදුරුවෝ දේශනා කරපු කායික විද්‍යාවේ හැටියට බෞද්ධ කායික විද්‍යාවේ හැටියට ඉන්ද්‍රිය පහයි ඉන්ද්‍රිය නොවන අවයව තියෙනවා. ඊට අමතරව අංග සහ උපාංග 32ක් තියෙනවා. ඉන්ද්‍රිය වලට ලෙඩ හැදෙන්නේ නැහැ. අවයව වලට ලෙඩ හැදෙන්න පුළුවන්. හැබැයි රෝග වෙන්නේ අංග සහ උපාංග වලට. අංග 32යි. अंग तमय केसा लोमा नका दंता वगे देवल उपांग तमन सेम उपांग तमय सेम्हां एवगेम लोहितं मुत्तो आदिवशें कियने हुआ मे अंग सह उपांगाश्रित तमय वैद्यवरु भीवेन्ने तर अंगकट लिडक् हदिच्चहम अंग सुवपत्तनेकट तमय निरोगी वेनवा कियन्ने सौख्य कियला एकट कियन्ने नै सौख्य कियन्ने वेन एकक् हेल्थ कियन्ने एकक् वेलनेस कियन्ने वेन एकक् रोगे अख्यदिच्छा रोगें गोडयने रोगेने मति वलें गोडयने निरोगी वेनवा सौख्य क्या सुख कियल कियन स्टेम के प्रकृति तद्दित रूपे सुख कियल कियन्नि निरोगी उनाट पस्से लबण दया एतकोट निरोगी वेन्नि एंगक एंग भौतिकाय तत्र भौतिक एंगकट रोग विच्छाम एक निरोगी करने के क्रमवेद ගොඩක් තියෙන්න පුළුවන් ඒ ගොඩක් තියෙන එකේ ක්‍රමවේද එකක් උසස්ය එකක් පහත්ය කියලා තාර්කිකව හෝ දාර්ශනිකව හෝ කුමන ප්‍රඥාවන්තයෙකුටවත් දේශකයෙකුටවත් අදහස් ඉදිරිපත් කරන්නෙකුටවත් කියන්න බෑ මේ භෞතික අවයවයට හෝ අංගයට හෝ උපාංගයට මෙන්න මේ රෝගය හැදිලා තියෙනවා ඒක නිසා ඒක मेन्न मे गुरुकुलें वितरक सुंदकल हकी के लिए अंड एहम विविधांगीकृत प्रतिक्रिया अतर एककटवडा बालहो एककटवडा इहलहो वियहकी नायक तर्कानुकूलो वरदी शास्त्रीयव वरदी एहनं अदटत् आयुर्वेदहो देशीयहो पारंपरिकहो यूनानिहो सिद्धहो कुमनहो दनुमक् द्वितीक कोटसलकन्ने अन किसी वक निशाने में देनु में बलाधिकारे हिंदा वेना किसी देयक नेमे अरे कि आप नवोत्पादन एककटवत इड नोलबेन्ने देनुम बलाधिकारे हिंदा देनुम बलाधिकारे कियन्ने सुद्धा अपिट इतर कर गिया प्रधान कारण हतरेन एकक सुद्ध अपिट निदहस कियला मोकद्द एकक दुन्ना तमयि हेबेयि एकेन हतरक प्रधान वशयेन दीला ने इतुरु वट संपूर्ण दीलने हतरक संपूर्णिम दीलने एक तमय भाषाव दीलने देख अध्यापने दीलने तुन नीति दीलने हतर सौख्य दीलने मे हतर सौख्य निमय वेदकम दीलने मे हतरे अपे मे अदसा कच्चावट भाजने विने एक एकपत्त किंग अपे निरोगिताव पिलिबंद प्रश्नयक अनित्यक अपे धनुम पिलिबंद प्रश्नयक एक निसा शुद्ध अपिट नोदुन्न कारण हतरें देखक मितन तीन उंग अदटत बलपैम करण्य अपे धनुमट हारदास अटसीयक पुष्कलपोत अरंग्या हियुनेवल के न होरा वितरा हियुनेवल ट श्रीमत हरि स हरि के तवदुरटत के अंड अपिट अवश्य ने एहिंदा हियुनेवल के न पल्होरा वितरक हारदास अटसीयक पुष्कलपोत गिनती ना डॉक्टर देंकि हुआ समहार पुष्कलपोत तम दिगेर लतने के ते हिंद ए देनुम कोल्लकेम प्रजातांत्रिक वेडक विंडेति उंगे दृष्टिकोणे हटियट इतिं ए केसे वेतात् गुरुकुल वशें तामत्येन कुलवादय तमयि मेतन मे तियेन देनुमे कुलय ए हिंद බලහත්කාරයෙන් අල්ලාගෙන සිටින බලය සහ දේශපාලනය එතකොට දේශපාලනික බලය ධනය ඉලක්ක කරගත්ත දේශපාලනික බලය පදනම් කරගෙන තමයි
අදටත් මේ බලපෑම තියෙන්නේ. ඒක නිසා මේක මෙහෙම සම්මන්ත්‍රණයකින් නිමා කරලා ජයග්‍රහණය කරන්න හැකි වෙන එකක් නැහැ. ඊටත් වඩා එහා ගිය දේශපාලන ව්‍යාපාරයකින් ජයග්‍රහණය කර යුතුයි. නැවතරයක් සભ્યත් රාජ්‍යයක් කරා යන්නට නම් සભ્યත් රාජ්‍යයක් කරා යා යුතු නම් මේට වඩා වෙනස් දේශපාලන පරිවර්තනයකට යන්න වෙනවා. ඒ කෙසේ වෙතත් කුලයක් බවට ගුරුවරයෙක් පත් වෙච්ච ගමන් තමයි ගුරුකුලයක් නිර්මාණය වෙන්නේ. ඒ අනුව බටහිර ගුරුකුලය විසින් තාමත් මේ දේශීය ගුරුකුල පාගාගෙන සිටින ස්වභාවයක් තමයි පේන්න තියෙන්නේ. ඒ කුලයක් ගුරු වුණහම ගුරුවරයෙක් කුලයක් හදාපහම තමයි ගුරුකුලයක් කියන්නේ. ද ගුරුවරයාගේ කුලය ගුරුවරයා හදන පවුල තමයි ගුරුකුලය කියන්නේ. කුලයක් ගුරු කොට ගත්තාම තමයි කුලගුරු වෙන්නේ. ඒත් එහෙනම් ගුරු කුලයයි කුලගුරුයි දෙකක්. ඒ කුලයේ අධිපතිය තමයි කුලපති කියන්නේ. දෙවැනිয়া තමයි උපකුලපති කියන්නේ. කුලය කියලා කියන්නේ පවුලට. ඒ අනුව බලාගෙන ගියාම කුලපති කියන්නේ තාත්තට, උපකුලපති කියන්නේ බාප්පට. සංස්කෘත පොත්වල හැටියට. ඉතින් මෙන්න මේ කියආපු බටහිර ගුරුකුලයේ කුලාධිපත්‍ය දැනුම් කුලාධිපත්‍ය කරනු විසින් කරනු ලබන බලාරෝපණය විසින් අපිට මෙහෙම සම්මන්ත්‍රණයක් පවත්වන්න සිද්ධ වීම වාසනාවක් හැටියට සලකන්න බෑ. එහෙනම් සටන් කරමු මේ පිළිබඳව. උග්‍රව සටන් කරමු, නොබියව සටන් කරමු, ඒ වගේම පහත් වෙන්නේ නැතුව සටන් කරමු. මේකෙන් අපි අරිට වඩා මේක හොඳයි කියන්නේ හෝ මේකට වඩා ඒක හොඳයි කියන්නේ ඉඩ දෙන්නේ හෝ නෙවෙයි. මේකේ තියෙන ශාස්ත්‍රීය අගය මේටත් වඩා තහවුරු කරන්න උත්සාහ කරමු. පර්යේෂණ කරලා අවසන් කරන්න කියලා කියන කතාව වචනයක් වශයෙන් වැරදි. පර්යේෂණ කියන්නේ විද්‍යාගාරයක, විද්‍යා නලයක කරනු ලබන පර්යේෂණ විතරක් නෙමෙයි. පර්යේෂණ කරනවායි කියලා කියන එකක් තියෙනවා මහජනතාව දාලා. එහෙම මහජන පර්යේෂණයකින් තමයි මේ කියාපු වෛද්‍ය වට්ටෝරු සාධනය වෙලා තියෙන්නේ. මහජන පර්යේෂණයන්ගෙන් සාධනය වෙලා තියෙන හින්ද තමයි ඒව වට්ටෝරු හැටියට ලියලා තියෙන්නේ. එතකන් පර්යේෂණයෙන් තහවුරු වෙනකන් ඒව ලියන්නේ නැහැ. එමෙ ලියලා තියෙන්නේ. ඒක නිසා මම මීට වඩා කාල වේලාව ගත යුතු නැහැ. මේ ආයුර්වේද දේශීය පාරම්පරික වෛද්‍ය විද්වතුන් තාක්ෂණිකඥයින් වෙදකම පිළිබඳ ශාස්ත්‍රීය ප්‍රාමාණිකවරුන් සියලු දෙනාම දකින්න එක සන්තෝෂයක්. හැබැයි මේ වැඩපිළිවෙල සම්මන්ත්‍රණයකින් නිමාකරන එක වෙනුවට මේ හමුව මීටත් වඩා පුළුල් කරලා සටනක් දක්වා සංවිධානය කරගන්න සිද්ධ වේවි අපේ ජනතාව වෙනුවෙන්. මම මේ වෙනුවෙන් පෙනී හිටිනේ ඒ අර්ථයෙන් එකක්. තව අර්ථයක් තියෙනවා මේක ඇතුලේ. මම පෙනී හිටිනේ තමයි මේක වර්ග කිලෝමීටර් 65630 ගාණක්. ඒක හරියට ගාණ කියන්න බෑ. මොකද මෝදගොඩ කරපුවාම වැඩි වෙනවා, අඩුත් වෙනවා. එතකොට එඳා වර්ග කිලෝමීටර් 65630 ගාණක්. මේ 30 ගානේ තියෙනවා සම්පත්. ඒ සම්පත් සල්ලි බවට පත් කරන්න පුළුවන්. සම්පතක් සල්ලි කරන්න පුළුවන්. හැබැයි සල්ලි සම්පතක් බවට පත් කරන්න බෑ. ගහකින් සල්ලි හොයන්න පුළුවන්, සල්ලි වලින් ගහක් හදන්න බෑ. ගඟකින් සල්ලි හදන්න පුළුවන්, සල්ලි වලින් ගඟක් හදන්න බෑ. එතකොට මේ වර්ග කිලෝමීටර් 65630 ගානේ තියෙන සම්පත් සල්ලි බවට පත් කරපුවාම ඒ සල්ලි පිටරටට යවලා තමයි බෙහෙත් ආනයනය කරන්න වෙන්නේ. ඒත් මේ බිමේ අපිට බෙහෙත් හදාගන්න පුළුවන් වුණොත් ඒ බෙහෙත් හදාගැනීමේ අභිමානයට අමතරව විශාල ධනස්කන්ධයක් මුදල් වශයෙන් යන එක නවත්තල සම්පත් වශයෙන් ඉතුරු කරගන්න පුළුවන්. ඒක හින්දා තව ටික දවසක් යනකොට ස්ථිර වශයෙන්ම ඇමරිකාව ඇතුළු බටහිර රටවල් තීන්දු කරනවා ඒගොල්ලෝ ගියපු ගමන තව දුරටත් යන්න බැහැයි කියලා. ස්ථිර වශයෙන්ම තීන්දු කරනවා. එහෙම වෙච්චහම ඒ අය අපි දිහා බලනවා. නැගෙනහිර රටවල් දිහා බලලා ඉවර වුණාට පස්සේ නැගෙනහිර තියෙන සම්පත් දෙතුන් වටේකින් කොල්ල කෑම සම්බන්ධයෙන් උපාය උපක්‍රම හදනවා. සමහර ලාවට අපේ ශිෂ්‍යයන්ට ශිෂ්‍යත්ව ලබා දෙයි. ඒ රටවල් වලට ගෙනහිල්ලා PhD කියන කඩදාසි කොලේ අපිට දෙයි.
අපේ පර්යේෂණ අපේ ලව්වම කරවලා පේටන්ට් බලපත්‍රය ඕන් ගනි ඒ අනුව එහි සංඝටක අධ්‍යයනයකින් පසු බෙහෙත් නිෂ්පාදනය ආරම්භ කරයි ඒ සඳහා අලුත් විදිහකට අපිව ආක්‍රමණය කරයි ප්‍රමාණය ඉක්මවා ගිය ණය දෙයි තිබිච්ච ණය කපා හරින්නේ නැහැ කුමන හේතුවක් නිසාවක්වත් පමණට වඩා ණය දෙයි ණය දීමේ හිලව්වට අපිට මේ තියෙන පොත්පත් ටික දෙන්න වෙයි දීලා තමයි තියෙන්නේ තවත් ඉතුරු වෙච්ච ඒවා ටික දෙන්න වෙයි ඉතාලම රහසිගත විදියට ලංකාවේ තිබිච්ච වෙද පොත් පිටරටට දීලා අවසන් ඉතින් මේ යුද්ධයටත් මූණ දෙන්න සිද්ධ වෙයි ආන් එදාට කොතල හිඹුට වලට පේටන් බලපත්‍රය අහිමි වූවාසේ තව බොහෝ දේශීය ශාක පිළිබඳ නිර්මාණයන් නිෂ්පාදනයන් සඳහා වන පේටන් බලපත්‍ර අපිට අහිමි වෙන්න තියෙන ඉඩකඩ වැඩි එහෙනම් දැන් දෙම්ම යම් කිසි නිෂ්පාදනයක් නිර්මාණයක් කරලා පේටන් බලපත්‍ර ලබා ගැනීම සඳහා ක්‍රියාකාරී විය යුතුව තියෙනවා එහෙනම් මේ සටන අපි මෙහෙම කරන්න පටන් ගත්තාම අපිට එරෙහි වෙන ප්‍රමාණය තමයි වැඩි ඒක හින්දා සමහර විට ඉන්දියාවත් අපි වාක්‍රමණය කරයි වෙනත් රටවලුත් අපි වාක්‍රමණය කරයි චීනයත් සමහරට අපි දිහා බලයි ඇමරිකාව එංගලන්තය වගේ රටවල් ප්‍රංශ ජර්මන් ස්වීඩන් නෙදර්ලන්ත නෝර්වේ වගේ රටවල් වෙනත් මූණුවරකින් අපිව යටත් කරලා අපේ සම්පත් කොල්ලකණ්ඩ වෑයම් කරයි ඒ පිළිබඳ වගකීමකුත් අපිට තියෙනවා ඒකයි මං කිව්වේ මේක දේශපාලන අර්ථයකින් බලලා රට පිළිබඳ බේරා ගැනීම පිළිබඳ අර්ථයකින් බලලා කවදා හරි දවසක ගොඩනැගිය යුතු මහජන රාජ්‍යයක මහජන රාජ්‍ය සභාවක නියෝජිතයන් වෙලා මේක අපි බේරගත්තොත් මිසක් බේරගන්න හැකියාවක් ලැබෙන එකක් නැහැ කාල වේලාව වැඩිපුර ගත්තා කමක් නැහැ මං 9:00 මාරේ ඉඳලා මං ඉන්නේ ඒක නිසා මීට වඩා කතා කළ යුතු නැහැ මම මේ අවස්ථාවේදී පින් දෙනවා අපේ රජවත්ත නායක හාමුදුරුවන්ට උන්වහන්සේ විනාඩි 15කට 20කට කලින් තමයි මේ මෙහෙම එකක් මෙතන රැස් වෙනවා කියන දන්නේ මං ඇවිදිලා ඇහැව්වා අහන තප්පරේම හා කිව්වා මේ රට පිළිබඳ හැඟීමක් තියෙන නායක හාමුදුරුව උන්වහන්සේට අදහසකුත් තියෙනවා කියන්න උන්වහන්සේ මීට වඩා ලොකු තෑග්ගක් ඔබතුමන්ලාට දෙන්න කැමැත්තෙන් ඉන්නවා ලොකු තෑග්ගක් එක කෝටි ගණනාවක තෑග්ගක් දෙන්න කැමැත්තෙන් ඉන්නවා එහෙනම් බොහොම ආකස්මික හමුවීමක් විය හැකි මේ හමුවීම ඒක නිසා උන්වහන්සේගේ ත්‍යාගයත් අපිට ගන්න අපි කතා බහ කරගමු කිසියම් ආකාරයක රට වෙනුවෙන් ඉදිරි පියවරක් ලැබීම සඳහා අද දවසේ මේ ස්ථානයේ ලබා දුන්න අමරපුර ශ්‍රී සෞද්දම්වංශ මහානිකායේ අනුනායක දුරන්දර රජවප්පේ වප්පනායක ස්වාමින් වහන්සේට අපි විශේෂයෙන් ස්තුතිවන්ත වෙනවා පින් දෙනවා ඔබ හැම දිනාට ඉදිරි කටයුතු කරගෙන යාම සඳහා තුනුරුවන්ගේ ආශිර්වාදය ලැබේවා කියලා ප්‍රාර්ථනා කරනවා කැලණිය විශ්වවිද්‍යාලයේ සංස්කෘත අධ්‍යනාංශයේ අංශාධිපති ජේෂ්ඨ මහාචාර්ය අවසරයි ඉන්ද්‍රාකාරී ධම්මරත්න හාමුදුරන් වහන්සේ එවැගේම මෙම ස්ථානයේ අධිපති ශාස්ත්‍රපති මේ රජවත්තේ වප්ප අනුනායක ස්වාමීන්ද්‍රයන් වහන්සේ ඇතුළු පූජනීය මහා සංඝරත්නයන් අවසරයි වෛද්‍ය ගුණදාස සමරසේකර මැතිතුමන් එවැගේම වෛද්‍ය නිමල් කරුණාසිරි මැතිතුමන් එවැගේම තාක්ෂණික පරිශන ආයතනයේ අධිපතිතුමන් ඇතුළු කොට ඇති මේ අවස්ථාවට සම්බන්ධ වෙන විද්වතුන් එවැගේම වෛද්‍යවරුන් ඇතුළු කොට ඇති සම්භාවනීය පින්නතුනි මාධ්‍යවේදීනි හදිසියේම වගේ මේ වගේ අවස්ථාවකට සහභාගී වෙන්න කියලා අපට ආරාධනා කළා මම හිතන්නේ ආරාධනා කරන්න හේතුව තමයි අපේ ඉන්ද්‍රාගාරයේ මහාචාර්ය හාමුදුරන්ට තියෙන සුදුසුකම් වගේම පොඩි සම්බන්ධයක් තියෙන ආයුර්වේදයට ඒ නිසා වෙන්න ඇති කියලා කල්පනා කරනවා ගම්පහ වික්‍රමාරච්ච ආයුර්වේද විද්‍යායතනයේ පහුගිය මාර්තු පළමුවෙන් දැවෙනකොට අවුරුදු 25ක සේවා කාලයක් සම්පූර්ණ කරලා තියෙනවා සංස්කෘත ගුරුවරයා හැටියට ඒ නිසා වෙන්න ඇති මං හිතන්නේ මට ආරාධනා කරන්නට ඇත්ති ඉතින් ඒ නිසා
ගම්පහ වික්‍රමාරච්ච ආයුර්වේද විද්‍යායතනයත් එහි සංයුතිය ඒන් බිහිවන වෛද්‍යවරුන් පිළිබඳවත් ඒ වගේම ඊට වඩා අඩු දැනුමක් මේ අල්ලපු යටේ තියෙන දේශීය වෛද්‍ය විද්‍යායතනයේ පිළිබඳවත් අපට තියෙනවා. ඉතින් මේ රටේ ආයුර්වේද ක්ෂේත්‍රයේ එහෙමත් නැත්නම් දේශීය වෛද්‍ය ක්‍රමයේ පිළිබඳව කතා කරනකොට ප්‍රධාන ආයතන දෙක තමයි ඒ ආයතන දෙක. තවත් වෙනත් අවස්ථා තිබෙන්නට පුළුවන් ආයුර්වේද දෙපාර්තමේන්තුව ඒ යටතේ ක්‍රියාත්මක වන DA පාඨමාලාව කරන ආයතන ඉතින් ඒවා පිළිබඳව විවිධ මතිමතාන්තර අදහස් අපට තියෙනවා. ඒ කෙසේ වෙතත් මේ ආයතන දෙක දීර්ඝ කාලයක් මේ රටේ වෛද්‍ය ක්ෂේත්‍රය තුළ එක හා සමාන සේවාවක් සිද්ධ කරලා තිබෙනවා. ඉතින් මම ගම්පහ වික්‍රමාරච්ච ආයුර්වේද විද්‍යායතනයේ රාජකාරී කරන කෙනෙක් හැටියට රාජකාරිමය සම්බන්ධය රාජකාරිමය පක්ෂපාති බව ගම්පහ වික්‍රමාරච්ච ආයතනයේ තියෙන්න ඕන කරන නිසා ගම්පහ වික්‍රමාරච්ච ආයුර්වේද විද්‍යායතනයේ එම රාජකාරිමය පක්ෂපාතිත්වයේ තිබුණට මේ රටේ පුරවැසියෙක් හැටියට මට මේ ආයතන දෙකම එක හා සමානයි. දෙකම ජාතික ආයතන දෙකම විශ්වවිද්‍යාල ආයතන. ඒ නිසා මගේ යම් කාරණාවක් කතාවක් ඉදිරිපත් කරනවා නම් කරුණක් ඉදිරිපත් වෙනවා නම් මේ ආයතන දෙක හා සම්බන්ධවමයි ඒ කාරණිය අදාළ වෙන්නේ. මොකද ඒ දෙකම එකම ක්ෂේත්‍රයක් එකම දෙයක් එකම කාරණයක් පිළිබඳව කතා කරන කටයුතු කරන ආයතන දෙකක් නිසා. එතකොට මගේ මේ මූලික අවස්ථාව මම කරුණු දෙකකට සීමා කරගන්නවා. එකක් තමයි අපි ඇයි දැන් හාමුදුරු අවුරුදු 25ක් ගම්පහ වික්‍රමාරච්ච ආයුර්වේද විද්‍යායතනයේ හිටියා නම් තාමත් මොකද මේ තත්ත්වය ඇත්ත වශයෙන්ම ගත්තොත් 25ක් නෙමෙයි 26ක් වෙනවා. මොකද විශ්වවිද්‍යාල ආයතනයක් බවට පත් වුණාට පස්සේ අවුරුදු 25ක් එහි සේවය කරනවා. ඒ ආයතනයේ සේවය කරන කාල සීමාව අවුරුදු 26ක්. මේක මා දකින දේ තමයි අපි මේ පවතින වාතාවරණය තුළ අපට අප පිළිබඳව තිබෙන්නා වූ යම් කිසි ආකාරයක මන්දෝත්සාහී බවක් සහ අප පිළිබඳව තිබෙන්නා වූ මැනගැනීමේ දුර්වලතාවක් මැනගැනීමේ නිර්වද්‍යතාවක් නොමැතිවීම පිළිබඳ ප්‍රශ්නයක් අපට තියෙනවා. මේක මා තේරුම් ගත්ත කාරණයක්. මොකද අපි ඇත්ත කතා කරමු. සත්‍ය තත්ත්වයේ තමයි මේ ආයතන දෙක අතර තියෙන අර්බුදයක්. ඒක නෑ කියන්න එපා කවුරක්වත්. එහෙම තියෙනවා. ආයතන දෙක අතර තියෙනවා හැලහැප්පීමක් තියෙනවා. ඒ පමණක් නෙවෙයි. ඒ ආයතන දෙක තුල නැවත තව ගුරුකුල තියෙනවා. අහවල් වෛද්‍යවරයාගේ પરම්පරාව, අහවල් වෛද්‍යවරයාගේ પરම්පරාව, ඒ ආදි වශයෙන් එහෙම දේවල් තියෙනවා. එතකොට ඒ අයගේ ඒ ලොකුකම් පිළිබඳව සාකච්ඡා කරනවා. මෙන්න මේ කාරණාවන් ඇත්ත කතාවක්, සත්‍ය කතාවක් තමයි මේ පවතිනා වූ අපට එක ගුණුවකට එකතු වෙන්න බැරිකම තුල පවතින කාරණේ. මේ දැන් බලන්න මේ ඊයේ පෙරේදා මම මාධ්‍යවල දකිනවා වෛද්‍යවරු කීප දෙනෙක්ම අපේ දේශීය වෛද්‍යවරු අපි ඒ වචනේ පාවිච්චි කරමු දැනට ආයුර්වේද වෛද්‍යවරුද දේශීය වෛද්‍යවරුද මේ කතන්දරේ අපි පැත්තකින් තියලා දේශීය වෛද්‍යවරු කියන වචනේ පොදුවේ අපි පාවිච්චි කරමු. මම යෝජනා කරනවා මගේ කතාව තුළ මම පාවිච්චි කරන්නේ මේ ඔක්කොමයි ගැන. දේශීය වෛද්‍යවරු කියලා කිව්වහම පාරම්පරික වෛද්‍යවරු කියලා මම වෙන් කරලා ගන්නෙ නැහැ. ආයුර්වේදයේ හදාරපු සම මේ ආයතන දෙකෙන් බිහි වෙච්ච ඒ වගේම පාරම්පරික වෛද්‍යවරු මේ ඔක්කොම මේකට ඇතුළත්. මේ දේශීය වෛද්‍යවරු අපේ රටේ අය බටහිර වෛද්‍ය ක්‍රමයෙන් බැහැර වෙච්ච අය තමන් යම් යම් සොයා ගැනීම් කළාය කියලා යම් යම් ප්‍රකාශ කරනවා. එතකොට මේ ආයතන දෙකක් ඒ ආයතන දෙකට සම්බන්ධයි සමහර වෙලාවට ඒ අයට මේ ආයතනික මට්ටමින් මේ කාර්යය කරන්න බැහැ. ඒ තරමටම පෞද්ගලිකත්වයේ තියෙනවා. එතකොට තමන් සොයාගත්තද නැද්ද කියන එක මම දන්නේ නැහැ. මට ඒ ගැන සහතික වෙන්න පුළුවන් කමක් නැහැ. මම ශාස්ත්‍රීය කෙනෙක් නොවන නිසා. මොකද වෛද්‍යවරුන්ට කියලාම තියෙනවනේ චරක සංහිතාව නේද? විසක් විසජායව සම්භාසිත කියලා. ඉතින් ඒ නිසා මාත් එක්ක කවුරුවත් ඒව ගැන වාද කරන්න ඉන්නෙත් නැහැ. මම ඒ නිසා වෛද්‍යවරුත් එක්ක වාද කරන්න යන්නෙත් නැහැ. ඉතින් ඒක අපිට අපේ සදාචාරයට අදාළ වෙන්නේ නැති නිසා. නමුත් ආයතනික මට්ටමින් මේක එළියට ආවනම් ගම්පහ වික්‍රමාරච්ච ආයුර්වේද විද්‍යායතනයේ හැටියට, දේශීය වෛද්‍ය විද්‍යායතනයේ හැටියට මෙන්න මේක නිර්දේශ කරනවා. මේ කොරෝනා වසංගතය සම්බන්ධයෙන්
ඒකේ ගරුත්වයේ අදාළ වෛද්‍යවරයාට ලබා දෙන එක හරි ඒක ආයතනයේ හැටියට ඉදිරියට ආවා නම් රජයට මීට වඩා මේකට මැදිහත් වෙන්න පුළුවන්කම තියෙනවා රජයට මැදිහත් වෙන්න බැරිකම තියෙන්නේ මේක එක එක්කෙනා තම තමන්ගේ පෞද්ගලිකත්වයේ ඉස්මතු කර ගැනීම සඳහා මේ ජනප්‍රිය අවස්ථාවේදී මේ ජනප්‍රිය මාතෘකා කතා කරනවාය කියන තැනට මේකපත් වෙනවා අනිත් එක බලන්න වෙනවා එහෙම කියන අය අතීතයේ මොනවද කරලා තියෙන පරිශ්‍රණ අතීතයේ මොනවද අය සොයාගත්ත දේවල් සොයා ගැනීම මොනවද ඒ අයගේ ඉතිහාසය ගැන සොයා බලන්න ඕන කරනවා ඉතින් ඉබඳු සොයා බැලීම් කරනකොට එහෙමකුත් නෑ නමුත් ආයතන දෙකට ඉතිහාසයක් තියෙනවා ආයතන දෙක මේ රටේ කරපු කාර්යභාරයක් තියෙනවා ඒ නිසා යම් කිසි කෙනෙක් යම් අදහසක් ප්‍රකාශ කරනකොට යම් කිසි සොයා ගැනීමක් කරනකොට ඒක ආයතනික මට්ටමින් ආවනම් මීට වඩා රජයකට පිළිගැනීමකට ලක් කරගන්න පුළුවන්කම තියෙනවා. අපි මේ ඉදිරියට යන්නයි මම මේ කතා කරන්නේ. මම මේ පංචමහා බලවේගයේ මුලින්ම ඉන්නේ කෙනෙක්. එතකොට මගේ ඊටාත්ම ඕනෑකමක් තියෙනවා මේ රටේ දේශීය වෛද්‍ය ක්‍රමය මේ ආයතන දෙක ඉදිරියට යන්න ඕනේ කියන එක අවංකවම විශ්වාස කරන කෙනෙක්. ඒ සඳහා කැප වෙච්ච කෙනෙක්. එනිසා මේ දෝෂාරෝපණ හැටියට මේව ගන්නට එපා කිසිවෙක් මේ ඇත්ත தත්ත්වය අපි දකින්නට උන කරනවා. ඉතින් මම මේ ශාස්ත්‍රීය කරුණු කාරණා මේ සම්මන්ත්‍රණයේ ස්වභාවය මොකද්ද කියන එක දන්නේ නැහැ. මම ඉතින් සංස්කෘත ගුරුවරයෙක් හැටියට කාලයක් සංස්කෘත ගන්නන ගුරුවරයෙක් හැටියට චරක සංහිතාවෙන් සුසුරු සංහිතාවෙන් මම අහුවෙච්ච කරුණු කාරණා ටිකක් ගෙනාව මම මේ ශාස්ත්‍රීය කාරණා මොකක්වත් දැන් කියන්නේ නැහැ. මොකද වෛද්‍යවරුන්ට මම මොනවද දුව කියන්නේ. ඒවා ඔය ඇත්ත ඔක්කොම දන්නවා. ඉතින් ඒ නිසා මේ කාරණා මම මුකුත් කතා කරන්න යන්නේ නැහැ. මේ කාරණේදී අපි මේ ආයතන දෙක හැටියට මේ වෙලාවේදී විශේෂයෙන්ම ඒකාබද්ධතාවයෙන් කටයුතු කරන්න උන කරනවා. අපි වරද්දගත් තැනක් තියෙනවා. වරද්දගත් තැන මෙන්න මෙහෙම එකක්. අපි මේ දැන් කණිපින්දම් ගහලා වැඩක් නැහැ. මේ රටේ මෙන්න මේ කාරණයේ සත්‍යයක් අමනාප වෙන්න එපා කවුරක්වත් මේ ආයතන දෙකටම එන්නේ මෙඩිකල් ෆැකල්ටි යන්න බැරි වෙච්ච අයනේ. शिष्य हेटीट अदटा तीन अपे आयतन वलट हीन मानी पेलेन अपे इच्छा भंगत्ट पत्चाइन एक अतकता तो एआई कहुमद पौरुषया बलापुर एआई बलापुर अर वैद्यवरियागे रूपे वैद्यवरिया अर बटहीर वैद्यवरियागे अवस्था तम अपेक्षा करे तत्व अपट मेकेट गिनी अंत बेरीवीलातीन अभी उत्साह प्रथम वर्षेदी අපි උත්සාහ කරනවා පෞරුෂී නගා සිටුවන්න. ඒගොල්ලන්ගේ මන්දෝත්සාහී බව නැති කරලා, ඒගොල්ලන්ගේ මානසිකත්වයේ සකස් කරලා අපි උත්සාහ කරනවා පළවෙනි අවුරුද්ද තුලදී යම් මට්ටමකට සාර්ථක වෙනවා. පහුවෙන්න ආපහු අර කුණු කන්දල් ටිකම එකතු කරලා මේ එක එක විෂයන් ඒගොල්ලන්ගේ ඔළුව ඇතුළට දාලා ඒ අය විනාශ කරලා දානවා. පොදුවේ ගත්තාම ශාස්ත්‍රයට සිද්ධ වෙන හානිය එතනයි. ඒ නිසා දැන් අවුරුදු 12කට වැඩි කාලයක් තිස්සේ මම යුද්ධ කරනවා. තනියෙන් සටන් කරනවා කාරණා දෙකක් අපි ඉස්මතු කර ගන්න උන කාරණා දෙකක් අපි ඉෂ්ට කර ගන්න උන අපේ ආයතන දෙකම ඒ කාරණා දෙක තමයි අපේ ආයතන දෙකේ ආචාර්ය මණ්ඩලය වෛද්‍ය කොට්ටාසයට ගන්න උන මෙඩිකල් කැටගරි මේකට ගන්න උන මේ නන් මෙඩිකල් කියලා අපේ ඉන්නේ ආචාර්යවරු අපේ හාමුදුරනේ මේ ධම්මිස්සර හාමුදුරු ගැන නෙමෙයි කතා කරන්නේ භාෂා උගන්වන ආචාර්යවරු ගැන නෙමෙයි කතා කරන්නේ මේ වෛද්‍ය ක්‍රමයේ උගන්වන වෛද්‍යවරු ඉන්නවා ආචාර්ය මණ්ඩලයේ ඒ වෛද්‍යවරු එන්න ඕන මෙඩිකල් කැටගරි කියන එක ඇතුළට මේක අත්‍යවශ්‍ය කාරණයක් මේක තාමත් නැහැ ඒක කරගන්න ඉදිරිපත් වෙන්නේ නැහැ ආයතන දෙක ඒ සඳහා කටයුතු කරන්නේ නැහැ ප්‍රමුඛතාව දෙන්නේ නැහැ ඊළඟට ශිෂ්‍යෝ බඳව ගණිද්දීත් ශිෂ්‍යෝ බඳව ගන්නට උන මෙඩිකල් කැටගරි එක යටතේ දැන් එහෙම නෙවෙයි කරන්නේ. ඉතින් අන්න මේ කාරණා නිසා පෞරුෂයේ පිළිබඳ ප්‍රශ්නයක් තියෙනවා. මේ ප්‍රශ්න දෙක විසඳගත්තාම මම පහුගිය දවසක ගම්පහ වික්‍රමාරච්චිදීත් මේ කාරණාව කිව්වා. මේක ගම්පහ වික්‍රමාරච්චි ආයුර්වේද විද්‍යායතනයේ විශ්වවිද්‍යාල තත්ත්වයක් උසස් කරන්න ලෑස්ති වෙන වෙලාවේ ඒ පිළිබඳව සාකච්ඡාවක් පවතිනකොට ඒ වෙලාවේ මම කිව්වේ අපේ අදහස උනේ විශ්වවිද්‍යාල තත්ත්වය නැත්තම් විශ්වවිද්‍යාල ආයතනයක් බවට පත් කරලා අවුරුදු 25ක් ඒ වෙනකොට එදා ඒ කතා කරනකොට අවුරුදු 25ක් වෙනවා ගම්පහ වික්‍රමාරච්චිට මොකද උනේ තව විනත් තැන්වල සහ ඒ ආයතනයේ කීප දෙනෙකුට තනතුරු හම්බුණා පඩි හම්බුණා වරප්‍රසාද හම්බුණා මගෙත් පඩිය වැඩි වුණා ඒ අරින්න මොකද උනේ ආයුර්වේදයට මොකද උනේ අවුරුදු 25ක් ගත වෙනවා ගම්පහ වික්‍රමාරච්චිට විශ්වවිද්‍යාල තත්ත්වයේ ලැබිලා විශ්වවිද්‍යාල ආයතනයක් බවට පත් වෙන මොකුත් වෙලා නැහැ ඇත්ත වශයෙන්ම මොකුත් වෙලා නැහැ එහෙමනම්
विश्वविद्यालय बवट पत्ल तव कीपे दिन तन दिन हदा वरप्रसाद दिन मे हदा एक नवन करना विश्वविद्यालय मानसिकत्व अति करो मे प्रजावतु सह मे रटतु जनतावतु ये मानसिकत्व अति करो एक अभिमानी अति करो अभिमानी अति करना मे बिदा वेंकिरी मे अवस्थाव नतिवन तंट पत्को वैद्य सभा भक्ति ना आयुर्वेद ऐ वैद्य आयुर्वेद वैद्य सभा मेकट ऋजु मेधि हत्वें बेरी ऐ मे आयतन दिखट ऋजु मेधि हत्वें बेरी बटहीर वैद्य विद्यावट कर्ण सलकिल ऐ मेकट करांड बेरी विश्वविद्यालय शिष्यो एक समान ना इतकोट ओ मे हीन मानेट पात शिष्यो नवेन्नी अट ईलंक कारण तम ऐ पाठशालावल पासल्वल विषेधरावट मेक अतुलात्करांड बेरी जीव विद्या विषयान करपु आय दनटा तेन्नी ए जीव विद्याव अवश्यय तमाय नमुत एक तुल आयुर्वेदेट गलपन विषय धारावा कैतुलाक करगन्न बेरियाय जातिक अध्यापन आयतने तीनो आयुर्वेद वैद्य सभाव कथा करला तीनो जातिक मे जातिक अध्यापन आयतने नै कथा करला नै मे वेनकन पासल विषय धारावट आयुर्वेदेट संबंध विषयक एतुलाक करन्न कथा करला नै इतिन ए निसा दैन मे प्रतिफलय गैन कथा करला वडन्न नै मेक तमाय प्रतिपल लभ्य है कि प्रतिपल मेक तमाय मे कुडम्मगे सलकिल तमाय अपट हंबवेन्नि मेक अभी अतिक्रमणे करांडोन अतिक्रमणे करांड नंग अभी पीवरें पीवर यांड तव पीवर गणनावक तियेनवा क्षणिकव अपट लबा गन्न हंबवेन्नि नै नमुत अभी मे सटन अत्तरिन्न बै अपे हामुद्रु किव्वा वगे हामुद्रु इमा इतिन कवदत एक पैत्ते एक पीले एक सटने इन्न अय इतिन अपे महाचार्य हामुद्रु इंदिरागारे हामुद्रु मतक्कले ये साटन तमाय अभी तुरदेन्नी अत मे विलावे अभी इन्नी नै कोहे पांसाली पिटतरे अन्नी नै मेक आवश्यकर्ण साटना मे साटन कलयुतु मेक अद आरंभ कलयुतु मे सामंत्रणे कि समाप्ति एक पत्न दे अक्विंड भे मेतन इन्नी मे शे स्त्री पिलिबांधव वग कियुतु वेदगत्तु देविये ये वगेम अवधान यु नोविच्च तवत्तनक्यंतु ये तमाय भेसज मंजूसा ग्रंथे मेक आकल्प पिलिबंध प्रश्नेकुत एक्कयि मे कथाव मम मे कियन्ने मम मगे पश्चात्तुपादी आचार्य उपाधिये इंदियावेदी मम कले अपे हामुद्रु दन्नवा ए पिलिबंधव मगे पश्चात्तुपादिये वृद्धत्रयी एन अर्ली आयुर्वेदिक लिटरेचर इन श्रीलंका मम संस्कृत तमाय नमुत आयुर्वेद साहित्ये पिलिबंधवयि मगे आचार्य उपाधि तियेन्ने एनिसा वृद्धत्रयीम चारक संहिता सुश्रुत संहिता अष्टांगहृदय संहिता मं केवल तीन अड्डुम तरमी एक पोता तुंसर एक पत् केवल तीन एवगेम भेसज मंजूसा मं तुंसर एक पत् केवल तीन एवगेम सारार्थ संग्रहाय योगार्णवय प्रयोगरत्नावलिय मेकीन ग्रंथ सार संक्षेपे मं केवल तीन क्रिस्तु वर्ष दहतुंगनी सीवस दक्वा लंकावेलिय विच वैद्य ग्रंथ मं केवल तीन इं पासेव यांतमी मंग परिहरणे करला तीनों मगे पश्चातुपादियेट अवश्य करन तैंगवलदी पमना एनिसा मे कारणे पिलिबंधव मंग होंदीम दान्नवा मे रटे बेहसज्ज मंजूसा ग्रंथे पिलिबंधव अवधानयक् यमु वेलाम नै किसीम वैद्यवरयेकुगे मे दक्वा मं दक्के नै मेक तमाय अपे टर्निंग पॉइंट एक किला किव्वोत् तीरण भाषावे अपि हरेउम लक्ष्ये मेतनाय तियेन्नी बेहसज्ज मंजूसाव गाव बेसज मंजूसा ग्रंथे तमाय अपट अवसान वसें अपे कम एहिंद गांडतीन तेन पालसिनिसी वसें पसे मेके विनास्विनो वरयोग सारे एतुलु योगार्णवे एतुलु ये ग्रंथ एनकोट अपे आयुर्वेदे विनत् विनत् पतिवलट हेरविला गिहिल्ला अपे वैद्यक्रमे विनत् पतिवलट हेरविला गिहिल्ला मे कारणेट अवधानी यमु करंट सारार्थ संग्रह रचना कले बुद्धदास रजितुमा बुद्धदास रजितुमा क्रिस्तु वर्ष तुंगिन सीवासी रचना कले बुद्धदास रजतुमा इंदिया गिहिला तिबुनी नै वृद्धत्रयी ग्रंथ एकें चरक संहिताव सह सुश्रुत संहिताव ग्रंथ ग्रंथ बावट पात्तेंड सतवर्ष हतरक गत उना क्रिस्तुपूर्व देवनी सीवासी इंदला क्रिस्तुपूर्व देवनी सीवासी इंदला क्रिस्तु वर्ष देवनी सीवास दक्वा सतवर्ष हतरक गत उना एतोट तवत् सतवर्षेकें मे चरक संहिताव सुश्रुत संहिताव इहेम्मम अध्ययने कला किल काठरि कियन्न पुलुवन्द बुद्धदास रजतुमा लंकावे हिटपु एहेमनम् मे वैद्य ग्रंथे वल अंतर्गत करुणु कारणा पिलिबंधव बुद्धदास रजतुमा इंदियानु दैनीमत् यम किसी आकारेकिन समान दैनुम मट्टमक तिबुना अपि लैस्ति वेनवा
කෙනෙක් තර්ක කරයි ඔව් චරක සංහිතාවේ තියෙන ශ්ලෝක ඒ ආකාරයෙන්ම තියෙනවා මේ සාරාර්ථ සංග්‍රහව සුසුරු සංහිතාවේ තියෙන ශ්ලෝක ඒ ආකාරයෙන්ම තියෙනවා සාරාර්ථ සංග්‍රහව ඔව් ඇත්ත නමුත් එකම ආකාරයේ දැනුම් පද්ධතිය රටවල් දෙකක ඇති වෙන්න පුළුවන් මං එහෙම කිව්වට හිතන්න එපා සම්පූර්ණයෙන්ම ඉන්දියාවෙන් ස්වායත්තයි මේක කියලා නෑ ස්වායත්ත නෑ අපි අපට ගැළපෙන පමණට ඒදී ගත්තා සාරාර්ථ සංග්‍රහව කියලා කියන්නේ එහෙම එකක් බේසජ්ජ මඤ්ඤුසා කියලා කියන්නේ එහෙම එකක් බේසජ්ජ මඤ්ඤුසා ග්‍රන්ථී තමයි අපේ කම හොඳටම ගන්න පුළුවන්කම තියෙන්නේ ප්‍රශ්නේ තියෙන්නේ අපිට පොඩි හීනමානයක් තියෙනවා බේසජ්ජ මඤ්ඤුසා ග්‍රන්ථය ලියලා තියෙන්නේ පාලි භාෂාවෙන්නේ ආ ඒක බෞද්ධ වැඩක් කියලා ඒක පැත්තකට අයින් කරනවා අනිත් එක ලියලා තියෙන්නේ හාමුදුරු නමක්නේ හාමුදුරුව කවුද වෙදකම් එහෙමයි කල්පනාව එහෙමයි ආකල්පය මේ හීනමානී නිසා වෙන දේවල් ඒ නිසා හැබැයි හෙට අනිද්දා පටන් ගනීවි මොකද ප්‍රංශය මේක අඳුනාගෙන තියෙනවා ප්‍රංශේ ඉතා ප්‍රබල විදිහට බේසජ්ජ මඤ්ඤුසා ග්‍රන්ථය දැන් වසර කීපයක ඉඳලා වසර 15කට වැඩි කාලයක ඉඳලා ප්‍රංශය මේක අධ්‍යයනය කරනවා ඉතින් හෙට අනිද්දා ප්‍රංශයෙන් ඒවා එනකොට අපේ අය පිළිගනීවි බේසජ්ජ මඤ්ඤුසා ග්‍රන්ථය ඒකත් අපේ හොඳ වැඩක් කියලා පිළිගනීවි එච්චරයි ඉතින් එහාට යන්නේ නැහැ අපි පරිශන කරන්නේ නැහැ අපි මේ පිළිබඳව අවධානය යොමු කරන්නේ නැහැ මෙන්න මෙහිම තත්ත්වයක් තියෙනවා එතකොට මම කාරණා තුනක් ගැන මම කිව්වා ඇත්ත වශයෙන්ම අපේ ආයතන වල තියෙන තත්ත්වය අපි මේක එකතු වෙන්න පුළුවන් තැන තමයි යෝජනා කරන්නේ මේ විශ්වවිද්‍යාල තත්ත්වය අර්ථවත් කරගන්න උනො මේ නිකම් බොරු එල්ලපු බෝඩ් එකක් වැඩක් නැහැ පඩිනම් හම්බ වෙනවා තමයි වරප්‍රසාදත් හම්බ වෙනවා තමයි ඒ ගණනටම ඒ ගණනටම අපේ හාමුදුරන්ට ලැබෙන යම් වරප්‍රසාදයක් තියෙනවා ඒක කොම් මටත් හම්බ වෙනවා හැබැයි ගම්පා වික්‍රමාරච්චි කියලා කිව්වම ආ එහෙමද කියලා ඉතින් එහෙම නෑ ඒකට නෑ රෙකග්නිෂන් එකක් නෑ එහෙම නෑ නැත්තේ ඇයි මිනිසුන්ගේ ආකල්ප එහෙමයි ආකල්ප වෙනස් කරන්න නම් අර පුංචි උන්ගේ කාලේ ඉඳලා පාසල් විෂය ධාරාවේ ඉඳලම අපි මේක පටන් ගන්න ඕන කියන එකයි ඉතින් ඒ නිසා ඒ කරුණු තුන මම මතක් කරමින් ආශිර්වාද කරනවා සුබ පතනවා සහ අපේ සහයෝගය ලබා දෙනවා ඉදිරියේදී මේ ජයග්‍රහණය ලබා ගැනීම සඳහා හැම දිනාටම තිරුවන් සරණයි. ඉතින් හැමෝගෙම අවසරයි. ඉතින් මම අපේ හාමුදුරු වගේ මේ දේශීය වෛද්‍ය විද්‍යාව පිළිබඳව කරුණු හදාරපු කෙනෙකුත් නෙවෙයි. මේ පිළිබඳව කතා කරන්න මෙතන මා සුදුසුත් නැහැ. ඉතින් මේ වෙලාවට වගේ දැන් මේ මෙතන වෙද මහතුරු ඉන්නවා මේ ආසනේ මොකක්ද කියලා හඳුනගන්න පුළුවන්ද කියලා මං අහන්න කැමති. මේ බංකු. දැන් මාස කීපයකට කලින් මා දන්න තරුණ දේශීය වෙද මහත්මේ ගැන ආරංචි වෙලා දැන් මාස 4ක පමණ මේ ස්ථානෙට මා එතුමා කැඳවගෙන එනවා. දැන් දහස් ගානකට ප්‍රතිකාර කරලා හෙළ වෙදකම් නිල වෙදකම හා හෙළ වෙදකම් තේ සඳහා භාවිතා කරන බංකුව තමයි මේ මයික්‍රෝෆෝන තියන්න කොමාරි අද අරගෙන තියෙන්නේ මේක තමයි කොඳු ඇට පෙළිය හා ස්නායු පද්ධතිය හදර බංකුව මේ කොහොඹ ලෑලි යොදලා හදලා තියෙන බංකුව එහැම් සෑම් සෙනසුරාදා දිනයකම එතුමා මේ ස්ථානෙට එනවා. තේතුමාගේ වෛද්‍ය ක්‍රමය හෙළ වෙදකම් පිළිබඳව ඒ නිල වෙදකම් පිළිබඳව පැහැදුණු නිසා බොහොම අමාරුවෙන් එතුමා මේ ස්ථානෙට කැඳවගෙන ඇවිල්ලා දැන් මේ වෙනකොට දහස් ගානකට ප්‍රතිකාර කරලා ඉතාමත්ම සූපත් භාවයට පත් වෙච්ච අය ඉන්නවා. तेने सामा सतुटुना पे दमरतन अमदुरा दिशीम क्यूव मे वगे देशीय वैद्यवरुंगे हमुआक पातान नियमित लाती है थिंक ए संदा स्थान निशा मेतन पूर्वांध के माँ भूम सतुटुना मुकदापे दे रेकगान हेमदा मापी पेरमुन गात हामद्रुगोल මේ මුනාසෙලා දෙනම අපි ඔක්කොම එකම විශ්වවිද්‍යාලේ එකම කාලේ අධ්‍යාපනය ලැබුවායි. ඉතින් හැමදාමත් අපේ
ජාතික ව්‍යාපාර වලදී උන්වහන්සේලා අපි සමග හිටියා අදත් එහෙමයි මතුවටත් එහෙමයි ඒ නිසා මා සතුටු වෙනවා ඉතින් මේ කටයුත්තට අපේ විහාරස්ථානයේ අද දවසේ ලබා දීමට පුළුවන් වීම ගැනත් ඉදිරියේදී මා දැන් පහුගිය දවසක රූපවාහිනී මාධ්‍යකගේ සාකච්ඡාවක් දැකලා ඉතින් මේ හෙළ වෙදකමට නිසි තැනක් දෙන්නේ නැහැ නිසි තැනක් නැහැ කියලා ඒ වෛද්‍යවරු ප්‍රකාශ කළා ඉතින් මට හිතුණා මේ අපේ විහාරස්ථාන භූමියේ හරි කවදා හරි ඒ අය වෙනුවෙන් යමක් කරන්නට අවශ්‍ය වුණොත් මේ ස්ථානේ මේ භූමියේ යම් ප්‍රමාණයක් අපේ හෙළ වෙදකම දේශීය වෙදකම ආරක්ෂා කර ගැනීම සඳහා දෙන්නට වුණත් ඒ කැමැත්ත මගේ හිතේ ඇති වුණා ඒ මීට දවස් දෙක තුනකට ඉස්සෙල් මේ දවස් දෙක තුනකට ඉස්සෙල් ඒ අදහස හිතට ආවේ ඒ නිසා ඔබට මේ අපේ හෙළ වෙදකම් පමණක් නෙමේ අපේ ජාතිය සතු හැම දෙයක් මේ වටිනාකම් සියල්ල රැක ගන්න යමක් කරනවා නම් මේ ස්ථානයේ සඳහා ඔබට විවෘත කර දෙන්නට තබන්නට හැකිය කියන පණිවිඩය මේ වෙලාවේදී මා සඳහන් කරනවා. ඉතින් ඊට වඩා යමක් කියන්න වෙලාවක් නෙවෙයි. ඒ නිසා මා සතුටු වෙනවා. ඉතින් අපි හාමුදුරුවෝගේ නායකත්වයේ ලැබෙනවා. ඔබතුමන්ලාගේ ඒ එකමුතු වීම අද මේ එකතුව අනාගතයේ සියලු බලාපොරොත්තු සඵල කරගෙන ලෝකේටම අපේ දේශීය වෙදකම හෙළ වෙදකම තුලින් මුළු ලෝක සත්වයාම සුවපත් කරන්නට ඔබ හැමදෙනාටම සියලු ශක්තිය ධෛර්ය වාසනාව ලැබේවා කියලා මම ප්‍රාර්ථනා කරනවා. මේ ඉතාමත් වැදගත් පෙන්වන්න ආයුර්වේදයට ඇත්ත වශයෙන් මම හිතන්නේ බටහිර වෛද්‍ය විද්‍යාවට වැඩිය විද්‍යාත්මක පදනමක් තියෙනවා. මොකද බටහිර වෛද්‍ය විද්‍යාවේ මූලික වශයෙන් කරන්නේ රෝග වලට ප්‍රතිකාර කරන එක. කියන්නේ ඇන්ටිබයොටික්ස් වලින් කරන්නේ ගිහිල්ලා බැක්ටීරියා පස්සෙ ගිහිල්ලා මේක මේක කරන එක. ආයුර්වේදයේ තියන්නේ එහෙම නෙවෙයි රෝග වලට ප්‍රතිකාර කරන එක නෙවෙයි නියම වශයෙන් ශරීරයේ රෝග හැදීමට මුල් වෙන තත්වයට ප්‍රතිකාර කරන එක. මේක ඉතාමත් වැදගත්. අගින්නේ දැන් බටහිර වෛද්‍ය විද්‍යාවත් එක දැනගෙන තියෙනවා. මොකද ලෙඩක් හැදුනහම අන්තිම වශයෙන් ඒ ලෙඩේ සුව වෙන්නේ බෙහෙත්ින්ද නෙවෙයි. මොකද බෙහෙත් දැන් අන්තිම වශයෙන් මැරෙන්න යන මේකට කොයි බෙහෙත් දුන්නත් ඒක බේර ගන්න බෑ. ලෙඩේ සුව වෙන්නේ ශරීරයේ ඇතුළේම තියෙන මේ ඇන්ටිබඩීස් කියන හේතු කියන ඒ වගේ දේවල් වලින් තමයි. මොකද ලෙඩේ හැදෙනවා වගේම ලෙඩේ සුවවීමත් ශරීරය තුළින්ම සිදුව යුතු දෙයක්. මෙන්න මේ ශාස්ත්‍රීය පදනම සම්පූර්ණයෙන්ම ආයුර්වේදයේ තුළ තියෙනවා. මේක ඉතාමත් වැදගත්. ඇත්ත වශයෙන් දැන් තමයි මගේ හිතේ බයිට්හෙල වෛද්‍යවරු මේක වටහාගෙන තියෙන්නේ. මොකද පෞද්ගලික කාලේ දැන් ඇත්ත වශයෙන් ඇන්ටිබයොටික්ස් වලින් අර මේ කරේ මොකද්ද ගිහිල්ලා බැක්ටීරියා පස්සේ ගිහිල්ලා උන්ව නැති කරන එක. දැන් එයාලට වැටහෙලා තියෙනවා මේක නෙවෙයි නියම ක්‍රමය. ශරීරය තුළින්ම සොයාගන්න ඕනේ මේ ලෙඩේට අවශ්‍ය ඖෂධය කියලා. මෙන්න මේ පදනම මගේ හිතේ ආයුර්වේදයේ තියෙනවා. ඉතාමත් වැදගත්. මෙන්න මේ පදනම උඩ මගේ හිතේ විශේෂයෙන්ම දැන් මේ කොරෝනා වලින් මේක හොඳටම උපුටලා තියෙන කොරෝනා වලට බේතක් නැහැ. බේතක් තියෙන එකම දේ තියෙන ප්‍රති දේහ ඇතුලේ හදන්න ඕන මේ වෛරස් එකට විරුද්ධව මේ කරන්නේ. එන්නේ ඒ පදනම උඩ මගේ හිතේ ආයුර්වේදයට විශේෂ තැනක් තියෙනවා. මේ වගේ අද මේ වටේ වෛද්‍ය ක්‍රමයේ විසින් හොඳ කරන්න බැරි දේවල් වලට අවශ්‍ය ඖෂධ සොයාගන්න. මගේ හිතේ මෙන්න මේ පිළිබඳව ඔබතුමාලාගේ අවධානය කියලා
प्रार्थना कर मैं उपत बंदा में गिनी न व्यापार सार्थक है केवल प्रार्थना कर मैं मगे वचन स्वर्ग में भिंगा संके मम नियोजन एक रान्ने कैगल डिस्ट्रिक्ट के ब्लड को पीटी प्रादेशिक लोकम कोटा से ओगोडपल वेद परंपराव अब मल्ले वेद महत्य के गुहाम मांगेन राति यम तरम प्रमाण कट्टी दानो मम पारंपरिक वैद्यवरे मगे परंपराव नूर योगी दक्वाम जीवन परंपरा हायकीम पास तमय मटमे वेदक उगम वेलाती अपे स्वामी नांस की वगे सिंहल लियपू भैसर्ज मंजुस्वे अत्पीठ पद तीन मालंग परंपरा सत् मैं आयुर्द डिपार्टमेंट फैमिली महत्व पेणुआ वेलवीड सीट सरांकृत हामद्रुतम लिवे राजाजी राजसिंग दत्मागे आराधना एवं अपितम राजाजी राजसिंग दत्मागे वीड वैरोडि वैद्यराज राजपक्ष रजवास मुदलिगे दोन मुदलिगे समर नायक वेदमतिम राजकीय वैद्यर उन्तम गंपल युगे लियो बैसर्ज मनुसाव इवेन अभाव किसा बलिट हामद्रेनो हप बैसर्ज मनुसाव सिंघल लियांदे किल इट पास बलिट हामद्रो सिंघल लियला उद्यानगत विहारे रत्तुमार बारदुन्नर पास अपे परंपरात्म रत्तुमार दिन मेक मूल ग्रांत त्यागन मऊ ग्रांत त्यागन वैद्य कर्मे कर्गने अने किल यदापरम अद बैसर्ज मनुसाव प्रकरणे अपे मऊ ग्रांत परिहने राजनीय मे यात्री अभी एक दस दहाटे केरल संपूर्ण ओगोट पद समनायक निर्मितमी केरल सोलदादू अंत प्रतीकाराणी एक लभन इलाटे बलन कपोलि एक दस आठसी दहाटे दह अटे अवसान भागे पुष्कल खरत तुना शुद्ध अतरंगोट गण अभी आता अरगन इवल मरल दान मरल दाल पुष्कल खरत तुना रगने इंग्लैंड शुद्ध शुद्ध आंड विसी रगने गिया इवा वेडो अद कौतगारे ये रगने आम प्रथम परंपरा भी हम यदपोटिक तुम्हें सुहयुरा दी तिबुन ये विध परंपरा निजने इतकोटे मम विश्वासकर अभी परंपरा भी कांस्यम कडुम जलभीति का रोगे जलभूति रोगे क्या वैरस रोगया मेकेजि पेनहाल आश्रित सिम रोग तत्व खटगा वगेम कोरोना वैरस के तत्व जलभीति सामनतीन वैरस हाथ तवत्क जलभीति श्वसनाबादे अतिवेन्े पेशी मे स्नायुगत प्रश्न अग्निश वैरस मेकदी हेम वेण मेकदी वेण लेवलतीन शैल विनाश विमाकिल मम पटीर वैद्युवाम क्यूवे लेवलतीन शैल विशाल प्रमाण विनाश विमतुलिंतमाय संकुलता वेद पत्वन किल ये कहमेता अपे वैरस रोग अभी वैरस की न जातीय लैबल अंदुनागन नवे प्रतिकार करलतीयन प्रतिकार हदलतीयन वैरस न वैरस बेथलतीन ओ नैम वैरस अडंगुई युत मुखद कोरोना वैरस एक्कोहमद जलभीति आरोग्य वैरस एक्कोहमद हेमन अति मे अथवा असंगता मलेरिया वैरस एक्कोहमती हेमन मे अपट तवगंड पुलवांग अपट मे मेलावधि मे सरंप पेपोल एवगेम वसूर्य वसूर्य सार्थक प्रतिकारक जातिया एवगेम लंक लोके हेम असंगत लंकावट विलत्तीन लंका वैद्यु इक सार्थक बेचकरीन एक तब कथा परांगी ये हमेकम वैरस रोग हमेक अभी सार्थक बेचकरीन इत एन स मम मगे मम विश्वासक विश्वबल वेदकमेत यम वसूरी वेदकमेन बेचिक अनिवार्यम अपट मे सद पुलवांकल मन चिकित्सा पत्र अवसाने रोगी चिकित्सा पत्र तदलती ඊට ප්‍රථමම ඉදිරිපත් කරන්නම් පළමුවෙන්ම මේ කවි වලින් ඉදිරිපත් කළා තියෙනවා මෙකී ගණන් ඉක්ුත් වෙලා මෙකී ගණන් ඉක්ුත් වෙලා රුධිරය අණුව වෘද්ධ වෙලා ධාතු ගතව යයි පැනලා පිත් උගුරේ බිබිලි වෙලා එතකොට කොරෝනා වෛරස් එකත් උගුරේ බිබිලි තත්ත්වයක් හට ගන්නවා පපුවේ වැළඳුණු වැළඳුණා ලෙසේ දෙද් දෙතන ලොකුවට සෑදේ අදි හුස්ම අමාරුසේ පළමු ලකුණු දනු මෙලෙසේ
දැසම රත් රත් ඉරි මතුවේ විෂ සෝපේ උඩට දුවයි බැලු විට ඇස් සතුවේ වියරු ලකුණු මෙසේ වේ මේ කවි තුනේම තියෙන දැන් අපිට කොරෝනා රෝගෙදිත් මේ ලක්ෂණ ටික දැක ගන්න පුළුවන්කම තියෙනවා එතකොට මම ඉස්සෙල්ලාම රෝගියාට බෙහෙත් කැඳ දීමට යෝජනා කරනවා ඖෂධීය කැඳ වර්ග මේ වෙලාවදී අපිට පාවිච්චි කරන්න පුළුවන් පිස්සු බල රෝගයේදී කැඳ අනිවාර්ය කර ලක් කරලා තියෙනවා බක්මී කොළපොතු ලුණු ඉල හීන තිහාලෙන් කැඳ පිස දෙන්න මේක තමයි පිස්සු බල වෙදකමේ දෙන ප්‍රධානම කැඳ දෙවැනියට දිවුල් මුල් දෙමට මුල් ඉරමොස්සු වියලින් ඉඟුරු පියලි කුඩු මිරිස් මුල් මුගුණු වැන්න මුල් මේවා උණු වතුරෙන් තම්බා මිරිකා හීන තිහාල් සමග කැඳ පිස දෙන්න මේ වට්ටෝරේ පුස්කොළ පොතේ තව එකක් තියෙනවා මේක කසායක් විදිහටත් හදලා පිස්සු බල රෝගියෙකුට දෙන්න පුළුවන් කියන එක අනික තමයි සිවිය කොර කරල් සෙබෝ කොළ සිවිය කොළ කරල් සෙබෝ කොළ මේවා තනහාලෙන් කැඳ පිස දෙන්න දෙමට මුල් කැඳ මේ දෙමට කිව්වහම විෂවේදකමේදී වෛරස් වේදකමේදී ගන්න කැටි දෙමට මුල් ඇත් දෙමට මුල් නෙවෙයි කැටි දෙමට මුල් කැඳ හීන තිහාලෙන් පිස දීම දත් කැටියා කැඳ දත් කැටියා කියන ශාකය හීන තිහාල් සමග කැඳ ව්‍යාබීම ඊට පස්සේ මම ඒකට එකතු කළා කරප ඉසත් දෙන කරපින්චා කොළ කැඳ හීන තිහාලෙන් කැඳ ව්‍යාබීමත් මේකට එකතු කර ගන්න පුළුවන් වෙනවා මොකද වෛරස් උයි විසයි අතර ලොකු වෙනසක් නැති වුණාට විස වලට වැඩිය වෛරස් වලටම තියෙන බේටික් ගත්තොත් තමයි අපිට මෙතන ප්‍රයෝජනවත් වෙන්නේ කියලා මම සර්ප විස කොටස යන්තම් ග්‍රහණය කළා විතරයි ඒ නිසා වැඩි මම කියන ලොකුවට හිතුවේ නැහැ මොකද සර්ප විස දෙන කසාය ටික සීතලයි සර්ප විස වලදී කසාය වර්ග දුන්නත් ඒක සීතලයි සීතල දේවල් දුන්නොත් මේ වෙලාවේ අපිට කොරෝනා රෝගියෙක්ගේ සෙම වැඩි වෙන්න පුළුවන්කම තියෙනවා එනිසයි මම එක ටිකක් කරේ ඊට පස්සේ බක්මී කොළපොතු බැමිතීරිය කොළ කියන්නේ ලුණු විල කැඳ හීන තිහාලෙන් දෙන්න පුළුවන් තව එකක් තියෙනවා මෙතන අත්තන කොළ යුස එලකිරි දමා තනහාලෙන් කැඳ පිස දෙන්න කියලා මේකේ මාත්‍රාව කොයි විදිහටද දෙන්නේ කියන එක අපි වෛද්‍යවරු එකතු වෙලා සාකච්ඡා කර මිසක් මේක සාමාන්‍යයෙන් දෙන්න බෑ මේක දීර්ඝ වශයෙන් විග්‍රහ කරලා අපි මේකට මේ ප්‍රමාණයක් යොදාගත යුතුයි මොකද මේ අත්තන කොළ වලින් ඉතා ඉක්මනට සෙම වේලෙනවා අත්තන කොළ වලට දෙවෙනි අර තියෙන සෙම වේලන්න පුළුවන් එකම දේ කංශ විතරයි කංශයි අබිනුයිට වැඩිය අත්තන වල ක්‍රියාකාරීත්වය වැඩි සෙම වේලෙන්න තියෙන අත්තන ඇට වලින් හදන පිස්සු බල වේදකමේදී බෙත් තියෙනවා ඒ වලින් ඉතාම ඉක්මනට සෙම වේලෙනවා මෙතන මේ අත්තන ගහ මේ වෙලාවදී ගන්න පුළුවන් බෙහෙතක් නමුත් මේක අපි වෛද්‍ය මණ්ඩලයක් විසින් මේක කොහොමද ගන්නේ විස මරලද ගන්නේ කොයි විදිහටද ගන්නේ කියන එක අපි සාකච්ඡා කළ යුතු වෙනවා ඊට පස්සේ වෙදු පෑම දැන් ඔය හැමෝම කතා කරන වෙදු පෑම වෙදු පෑමේදී පිස්සු බල වේදකමේදී වෙදුපෑම අනිවාර්යයෙන්ම කරලා තිනවා පිස්සු බල වේදකම සඳහා වෙදුපාණ්ඩ පළමු වෙන වෙදුව තමයි නස්නාරංකොල යකිනාරංකොල දෙහිකොල දොඩංකොල පඹුරුකොල කැටි දෙමටකොල ඇත් දෙමටකොල යකිනාරංකොල දෙහිකොල දොඩංකොල පඹුරුකොල කැටි දෙමටකොල ඇත් දෙමටකොල මේ එක අවගා මේ ස්ටිම් කරන පට්ටෝරුව පිස්සු බල වේදකමේදී ඒ වෛරස් එක මැරෙන්න පෙනහළු තුළ තියෙන දෙන එක් වට්ටෝරුවක් දෙවෙනි වට්ටෝරුව තමයි දෙහි දොඩම් යකිනාරං හරි කොහොඹ කහ කුඹුරු කොළ නිකකොළ මදුරු තලා කොළ වෙදපානා කොළ ඉත්තකොළ මේවා දුන් අල්ලන්න පුළුවන් ඒ කියන්නේ රෝගියාට නාසයෙන් දුන් අල්ලන්න පුළුවන් જાති නාසයෙන් අරන් කටින් පිට කරන්න ඕනේ උක්කුටව බිම ඉඳගෙන තමයි බංකුවක වාගේ ඉඳගත්තුම තමයි ශරීර ශක්තිය ලැබෙන්නේ පෙනහළ පුරවලා හුස්ම ඇදලා ගන්න ඒ හින්දා උක්කුටව ඉඳගෙන තමයි දුන් අල්ලන්න කියලා තියෙන්නේ ඊට පස්සේ ලෙඩාගේ කාඹරවල සහ දුමානය සඳහා මහේශ්වර සුවඳ ධූපය කියන එක අපිට පාවිච්චි කරන්න පුළුවන් මේක මැලේරියා වලදී රෝගීන්ගේ කාඹරවල දුන් අල්ලීමට තමයි මේක යොදාගෙන තියෙන්නේ මැලේරියා වෛරස් එක මේකේ කියලා තියෙනවා සම්පූර්ණයෙන්ම ඉතුරු නැතු විනාශ වෙයි කියලා මේකේ තියෙන හොර මැලියන් හොර ආරටු පෙරුම්කායන් දේවදාර ගුගුල් ඇත්තඩි අබ හිසකෙස් කටුකරෝසන කොහඹකොළ එලබටු කටුවල්බටු වදක සිවිය කපුවැඩ මත පාවට්ටා එලබින් තඹුරු
මොනරපිල් මේවා කුඩු කර එළඟි තෙලුයි ගවමුත්‍රායි දාලා අනන්න කියලා තියෙන්නේ අනලා මැලේරියාව නොහොත් විසම ජොරය නිට්ටාවට සුව වේ කියලා මේ වට්ටෝරුවේ තියෙන මේක නම මහේශ්වර සුවඳ දූපේ කියන මහේශ්වර දූපේ කියන දූපේ ඊට පස්සේ මම කසාය වල තිනවා කසාය වලදී පිස්සුබල් රෝගයට දෙන කසාය වලදී වෛරස් වල දෙන අඟුණ හරිපත් අඟුණ අඟුණ වලට ඉතා විශිෂ්ට තැනක් තිනවා කිරියඟුණ පංචාංගයේ ඇත්තඟුණ පංචාංගයේ කරපිංචාකුල කලං එකයි මංචාරි හතර ගානේ අටේකට සොල එළඟිතෙල ටිකක් දාම බීම කිරියඟුණ මුල් කලං 6යි ඇත්තඟුණ මුල් කලං 6යි අටේකට සිටුවා සීනිමිපැණි එළඟිතෙල් දමා දීම අවරිය මුල් කලං 6යි අඟුණ මුල් කලං 6යි අටේකට සිටුවා එළඟිතෙල් දමා දීම ඇත්තඟුණ මුල් කිරියඟුණ මුල් තිත්තඟුණ මුල් බෙලි මුල් කලං 3 බැගින් අටේකට සිටුවා සීනිමිපැණි එළඟිතෙල් දමා දීම ඇත්තඟුණ මුල් කැප්පෙටියා වැල් කැප්පෙටියා මුල් ගඳපානා මුල් කරපිංචා නැති මේක කලන් තුන ගානේ අටේකට හිටවලා සීනිමිපැණි දාලා දෙන එක බුලුගස්සල පොතු එරමිනියා මුල් බුලුපොතු එරමිනියා මුල් කුඹුරු මුල් කිරියඟුණ මුල් ඇත්තඟුණ මුල් කැටිදෙමට මුල් කොටතිඹුලා මුල් කලන් එකයි මංචාරි 14 ගානේ අටේකට හිටවලා සීනිමිපැණි දාලා දෙන්න පුළුවන් මෙන්න මේ කසාය ඉතා විශිෂ්ට කසායක් මගේ පරම්පරාවේ තියෙන අපි වෛරස් දිලීර වර්ග ගිහිල්ලා මුත්‍රා ආසාදනය වෙලා මුත්‍රාරෝමේ කල්චර් රිපෝට් හත අට ගත්ත කට්ටියට ඉන්ජෙක්ෂන් කෝස් පටන් ගන්නකොට මේ කසාය දුන්නාම සනීප වෙනවා ඕන වෛරස් එකක් මේකට මට ඉන්ටීරියුම් කියන්න බලන් සනීප වෙනවා කියලා දුම්මැල්ල කලාඳුරු වල අරල් බුලුනේලි පාවට්ටාමු ලිරිබේරි ඉරමු සෙවෙන්දරාමු වෙනි වේල් ගැට කලන් එකයි මංචාරි හතර ගානේ අටකට හිටලා සීනිමී පැන් ටිකක් දාලා දෙවේල බොන්න මේකෙන් පොඩ්ඩක් සෙම වැඩි වෙනවා ඒකයි මෙතනද යොදා ගන්න තියෙන පොඩි ප්‍රශ්නයක් තියෙන සෙම වැඩි වෙන්න පුළුවන්කම තියෙනවා කළුවත්තන මුල් කුඩු කර පරණ කිතලින් දෙට මේක අර මං කිව්ව විදිහට ඉතා වටිනා වේතක් මේක වෛද්‍ය මණ්ඩලයක් විසින් සාකච්ඡා කොට යොත ඔසුව නිෂ්පාදනය කළ යුතුයි එතකොට බුලි අපිට දෙන්න පුළුවන් බුලි වර්ග තියෙනවා සර්ප ඉසර දෙන තෙල් වර්ග තියෙනවා මේ ගුලි වර්ග සමහර ඒවා රසායනික ගුලි වර්ග තියෙනවා ඊයම් රසදිය වචනායි මනෝශීල සූදුරු පෙරුම්කායන් නිර්විච හිරිවල් සෙන්දුන පොල් මල් ලඟුරු තල් මල් ලඟුරු මේවා සිනිදුව පොල් කිරෙන් අඹරා දියන මුසු පොල් කිරෙන් අඹරා මුංගෙට පමණ ගුලි කර ගුලි එක ගාන උදේවස විසු බල විසර දෙන එකක් දෙමඩ ගැටි කොසඹකොළ මදුරු තලාකොළ කුඩුමිරිස් කොළ මේක විසවර්ධන තෙලක් නිර්මාණය කරන හැටි මෙතන තියෙන්නේ මේ තෙල මංචාරි 3 ගානේ උදේවස දෙකේ බොන්න දෙන්න කියලා තියෙනවා ඊට පස්සේ වසුරු විස දෙන කසායක් තියෙනවා මෙතන ඉතා ප්‍රත්‍යක්ෂ මේක අපිට මේ වෙලාවේ පාවිච්චි කරනවා කටුවල් බටු කොත්තමල්ලි එලබටු ඉඟුරු කලන් තුන ගානේ අටේකට හිටවලා සීනිමි පැන් ටිකක් දාලා දෙන්න කියලා තියෙන මේක න අෂ්ටවිද අසූරිය සුව වේ කියලා. එතකොට ලංකාවේ දේශීය වෛද්‍යරෝ අසූරිය කියන එක අට ආකාරයකට විස්තර කරලා තියෙනවා දැනගන්න තියෙනවා. වෛසූරිය මේ වෛරස් එක ක්‍රම අටක් තියෙනවායි කියලා ලංකාවේ අපේ පරම්පරාවේ වෛද්‍යවරු දැනගන්න තියෙනවා. අෂ්ටවිද අසූරිය ටික තමයි මේ කසාය තියෙන්නේ. අෂ්ටවිද අසූරිය දෙන ගුලියක් තියෙනවා. මේ පොතේම තියෙන මේ දෙක විතරයි. ඒ කියන්නේ මේ දෙක ඉතා ප්‍රත්‍යක්ෂ වේද දෙකක් වෙන්න ඕනේ. අරළු බුලුනේලි තිප්පිලි සූදුරු කළුදුරු දෙව්දුරු දොඩ දෙහිදලු දොඩන්දලු නාරන්දලු කුඩුමිරිස්දලු නිකදලු වේලාදලු අඬන හිරියාදලු කහටදලු මේවා ඉඟුරු විශ්ම බිලත් බුලත් විශ්ම සමග ඉඹුල්ලට පමණ කුඩු කර තබා අෂ්ට වසූරියට දෙනු නිට්ටාවට සුව වේ බුලි තුන ගානේ තමයි උදේහස දැන් තියෙන්නේ මීකන් පලා මුකුණු වැන්නකොළ අක්ෂි ප්‍රසාදිනී කොළ හිඟුදු පීලිය මේවා දින හතක් මලවා කෑමෙන් වසූරිය ජීවිතාන්තය දක්වා බොන වේ සෞඛ්‍ය සංරක්ෂණ විදියක් වෛරස් එඟට එන්නේ නැති වෙන්න ඒ මැල්ලුම කාපම් ප්‍රතිශක්තිකරණය වර්ධනය වෙන ආහාරයක් විදිහට තමා දිය තියෙන්නේ. තවත් අපිට ෂේර දීපු දේවල් අපිට පාවිච්චි කරන්න පුළුවන් රත්න තෙල් මුල් සිරිතේකු තිප්පිලි කටුවල් බටු එලබටු රසගෙන බියලිඟුරු. කලන් එකයි මංචාරි 14 ගන්න සිනමි පැන් ටිකක් දාලා දෙවෙල බොන රත්න තෙල් මුල් කලන් 4යි පිටපක්ක මුල් කලන් 6යි තිප්පිලි කලන් 4යි අටේකට උලා සිනමි පැන් ටිකක් දාලා දෙවෙල බොන ඉඟුරු ගම්බිරිස් තිප්පිලි ඉඟුරු පිලි අසමෝදකම් පාවට්ටා මුල්. කලන් දෙක බැගින් අටේකට හිටවලා සිනමි පැන් ටික දාලා දෙවියල බොණ්ඩ තියෙන්නේ ඒ ආකාරයෙන්ම තවත් තිනවා කසාය වට්ටෝරු කීපයක්ම දැන් මම සාදාගෙන ආපු චිකිත්සාව පත්‍රය ඉදිරිපත් කරන්නම් කොරෝනා රෝගියෙකුට වෛරස් රෝගියෙකුට අපට උදේ ඉඳන් හවස්සනක කරන්න පුළුවන් චිකිත්සා පත්‍රයක් උදේ 6ට කලින් ලෙඩ අවදි කරවා මුණකට සෝදා උගුරේ ඇති ආබාධ සඳහා කොලසෙස්මා තෙල බටු තෙල සර විසාදිය තෙල මේ තෙල් වර්ග තුන කලවම් කරලා අපට උගුරේ ගාන්න පුළුවන් උගුරේ බිබිලි තියෙනවා නම් වෛරස් එක පෙනහල් වලට යන්න කලින් වළක්වා ගන්න පුළුවන් වෙනවා මේ තෙල් වර්ග තුන මේකෙන් සර විසාදිය තෙල විතරක් ගෑවත් හොඳ රෝම ඇති අනිත් තෙල් දාදි තුන නෝදා
ඊට අමතරව කොලොසෙස්මා පිටින් උනත් ගන්න බැරි කමකුත් නැහැ මේ තුනම එකතු කරලා ගත්තාම ලොකු ගුලියක් තියෙනවා උදේ 6ට ඖෂධීය කැඳ පානයට දීම 6යි 15ට බේත් කසාය පත භාගයක් දීම 7යි 15ට උදේ ආහාරය දීම උදේ 8ට ඖෂධීය වාෂ්ප ඇල්ලීම ඇල්ලීමත් එක්ක අපිට පුළුවන් නිෂ්පාදිත ඔසු වර්ග දීම සීතාරාම ගුලි 4ක් 6ත් 4 ගානක් දෙන්න පුළුවන් වසූරියට දෙන ගුලි වර්ග සරවිසත් දෙන ගුලි වර්ග පිස්සුබල රෝගයේ දෙන ගුලි වර්ග හා චූර්ණ වර්ග අපට යොදා ගන්න පුළුවන් මේ තමතර අවි පරම්පරාවේ පාවිච්චි කරනවා සෙම් සහිත සංයෝග අවස්ථාවේදී කෝල කුමාර කල්කේ බුද්ධ රාජ කල්කේ හොඳට හදාගත්තු අබින් හරියට දාපු එක තේ හැඳි භාගයක් විතර දුන්නට වරදක් වෙන එකක් නැහැ කියලා මේකට අපට තව බේත් වර්ග එකතු කරගන්න පුළුවන්කම තියෙනවා මේ හැම එකම මම යෝජනා කරනවා දෙන්න ඕනේ කියලා දෙහිදළු දොඩන්දළු නාරන්දළු බටුදළු කුඹුරුදළු කිරියංගුදළු කුප්පමේනියදළු කියන දළුවනු පාණයෙන් තමයි මේක දෙන්න ඕනේ. දෙහිදළුයි දොඩන්දළුයි නාරන්දළුයි බටුදළුයි කුඹුරුදළුයි කිරියංගුදළුයි කුප්පමේනියදළුයි මේ දළු වලින් සාදා ගන්න දළුවනු පාණයේ පත භාගයක තේ ප්‍රමාණයක් දුන්නට කමක් නැහැ. දළුවනු පාණයකින් මේ අපේ නිෂ්පාදිත ඉන්න වෛද්‍යරු හැම දිනම මේක පිළිගනි. මෙමයයි මෙතනදී මගේ චිකිත්සාවලිය මම කැලින් මෙලව මම කවුද කියන්න මගේ අම්මා වේද මහත්තයේ මගේ අම්මා තාත්තා වෛද්‍යවරු නෙවෙයි මගේ සීයාච්චි අම්මත් වෛද්‍යවරු නෙවෙයි හැබැයි මගේ අම්මගේ පුංචි අම්මා වෛද්‍යවරියක් එතුමියට පුළුවන් හරියටම මෙතුම ළිඳ ළඟ නානව නම් එතුම හැඳගින් ඇඳුම් බිම වට්ටන්න හැබැයි මට ඉගෙන ගන්න හම්බුනේ අවුරුදු කීපයයි එතුමියගේ පොත්පත් ටික ඔක්කොම මා සතුයි ඊට පස්සේ මම අර ඉස්සලා අපේ හාමුදුරුවෝ කිව්වා වගේ මම සූදානම් වෙනවා බටිර වෛද්‍යවරයෙකු වෙන්න මහා ලොකුවට සාමාන්‍ය පෙළ විභාග කළ ශිෂ්‍යත්වයේ කරලා ලකුණු 167ක් අරගෙන කොළඹ රාජකීය විද්‍යාලයට තේරිලා නොගිල අලුත්ගම් විද්‍යාලෙ ඉඳගෙන ඊට පස්සේ සාමාන්‍ය පෙළ විභාගෙ තියෙලිම සමත් වෙලා උසස් පෙළ ඉතා හොඳින් සමත් වෙලා විද්‍යාංශින් වෛද්‍ය විද්‍යාලයට ඇතුළු වෙන්න බැරි වෙනවා හැබැයි වික්‍රමාරච්චි ආයුර්වේද වෛද්‍ය විද්‍යාලයටවත් රාජගිරිය තියෙන වෛද්‍ය විද්‍යාලයටත් මම ඇතුළුුනේ නැහැ. උපරිම සුදුසුකම් මට තිබුණා. මෙතන තියෙන ප්‍රධාන ආයතන දෙක කවුරු හරි දකින්නවා නම් එම ආයතන දෙක කියලා මගේ අධ්‍යාපන සහතික අරගෙන එන්න පුළුවන්. හැබැයි ඒක මෝඩ වැඩක් කරා. ලන්ඩන් යන්න IELTS TOEFL කියන එක්සෑම් කරලා මහා ලොකුට කට අරගෙන බලන් හිටියා. යන්න බැරුණා. අන්තිමේට ළඟම තිබුණා මං අලුත්ගම හිටියේ ළඟම තිබුණු මාලේවන වේද පරම්පරාවට මම එකතු වෙනවා නිකන් නෙවෙයි මාලේවන ඥානිස්සර හාමුදුරු මට මේ වෙලාවේ සිහි වෙන්නේ 1960 දී ආයුර්වේදයේ පිළිබඳව සභාපති ධූරයේ විතරක් උසුලල නෙවෙයි මුළු ලෝකේටම ෂෝ රෝගයට ප්‍රතිකාරය කරපු ලෝක ප්‍රකට වෛද්‍යවරයා මාලේවන ඥානිස්සර ඉස්තවිරයන් වහන්සේ එතුමා උන්වහන්සේගේ ඒ දැක්ම තමයි අද මම මේ අරගෙන ඇවිල්ලා ඉන්නේ. ඊට පස්සේ මම සම්බන්ධ වෙනවා. අවාහය වුණාට පස්සේ හොරණ යාල ප්‍රදේශයේ තියෙන එදිරිමාන වේද මහත්තයත් එක්ක. ඒ වට්ටෝරු මෙහෙම ප්‍රකාශයටපත් කරන ස්ථානයක් නොවමය. ඒ නිසා සමින්ද මහත්තයාට පොඩ්ඩක් උදව් කරන්න. මගේ බෙහෙත් එක පොඩ්ඩක් මට ගෙනත් දෙන්න. මම වට්ටෝරු ඉදිරිපත් කිරීම පැත්තකින් තියලා බොහොම ස්තුතියි. කොරෝනා වෛරසය COVID-19 වෛරස් ඇන්ටි සිරප් හදාගෙන ඇවිල්ලා තියෙන්නේ. ITI ආයතනයේ මහත්තයෝ රසායන විද්‍යාව පිළිබඳව ශ්‍රී ලංකා විවෘත විශ්වවිද්‍යාලයේ BSc ඩිග්‍රී එක කරන මම රසායන විද්‍යාව පිළිබඳ විශේෂ වේදි උපාධිය අපේක්ෂාවෙන් ඉන්නේ. එතන නතර වෙන්නේ නැහැ. මට තාම අවුරුදු 39යි. මම රසායන විද්‍යාව පිළිබඳ මේ ලංකාවේ මහාචාර්යවරයෙක් වෙලා නතර වෙන්නේ. ආයුර්වේදේවත් දේශීය වේදකමවත් බිම වැටිලා නැහැ වට්ටන්න දෙන්නෙත් නැහැ මම මේක ගොඩ ගන්නවා මෙන්න අවස්ථාව ඒ නිසා මං අද් දෙක වැඳලා මේ රටේ නායකයෝ ඇතුළු හැම දිනාගෙම ඉල්ලන්නේ මෙන්න කොරෝනා එකට බෙහෙත තියෙනවා IT ආයතනයේ මහත්තයෝ අරගෙන යන්න මට පුළුවන් නම් ඔබට හැකි ඉක්මනට මේ පරීක්ෂා කරලා දෙන්න මේ දීලා තියෙන්නේ 700 ගාණක් වූ රෝගීන්ට ප්‍රතිකාර කිරීම විනා මේක රටවටේ කල් ඇරමැර ඉන්න නෙවෙයි ඒ නිසා මෙන්න බෙහෙත මම ඇතිතරම් මගේ පෞද්ගලික ධනයෙන් මට දෙන්න මතුගම සබන් හදන මැණිකේ මැණිකේ සබන් නිෂ්පාදන ආයතනයේ මහත ලක්ෂ 4ක් දෙනවා කිව්වා මේ වෙනකොට ලක්ෂ 25කට වැඩි ප්‍රමාණයක් මට එකතු කරන්න පරිත්‍යාග කරන මුදල් දෙන්න පරිත්‍යාග කරන ලෑස්තිලා ඉන්නේ ඒ නිසා බෙහෙත දෙමු
ජනාධිපතිතුමනි අගමැතිතුමනි සෞඛ්‍ය අමාත්‍යතුමනි අමාත්‍යතුමනි ඔබට ඇහෙයි මේක මම වියදම් කරන මේ රටේ සීන 700ක් ගානක් රෝගීන්ට බෙහෙත් කරන්න මට මුදල් දෙන්න මිනිස්සු ඕන තරම් ඉන්නවා ඒ නිසා මෙන්න 700 ගානට දෙන්න බෙහෙත මං ගෙනල්ලා තියෙන්නේ මේක අදම අරගෙන යන්න වට්ටෝරු පරීක්ෂා කරන්න ඉදිය හැකිද කියලා බලන්න මේක ප්‍රධාන ඖෂධ කීපයක් තියෙනවා වැල්මි සිව්කිරි අසමත ගංගම්මිගුරු කුප්පෙමිණ සුදුළුණු කුප්පමේනිය දුටු තැන ඕනම වෛරසයක් විනාශ කළ හැකි ඊළඟට ඒ විතරක් නෙවෙයි අත්තන භාවිතා කරලා තියෙනවා ඔබතුමාලට අත්තන මේ ඉතිවෙනවද බව මොනම ක්‍රමයකට පරිශනාත්මකව මම හිතන්නේ නැහැ පෙන්වන්න පුළුවන් ඒ කියලා මම රසායන විද්‍යාව පිළිබඳ දන්න නිසා කියන්නේ අත්තන වාෂ්පයෙන් දීලා තියෙන්නේ ඒ නිසා මෙහි අත්තන වල තියෙන එකම සංගටකයක් අන්තර්ගත වෙන්නේ අත්තන කෝටු වලින් මේ කසාය හින්දු වෙයි රාත්‍රියේ පාන්දර 4යි කසාය ඉඳලා ඉරනකට කුරුඳු දර සහ අත්තන දර භාවිතා කරලා මේක ඒ නිසා මට ලොකු විශ්වාසයක් තියෙනවා මේක පරිශනාත්මකව තහවුරු කරලා මේ ප්‍රතිඵල ලබා දෙන්න බොහොම බැගෑපැත්තෝ ඉල්ලන්නේ මේ තමයි අපේ රටේ රටට ජලජාතික නිෂ්පාදනය විදේශ විනිමය ගේන තියෙන තැන මේ ගෞරව මට එපා මාලේවන ඥානි ඉස්සර ඉස්තිවිරයන් වහන්සේට ලැබුණා නම් හොඳටම ඇති මොකද මාලේවන හමුදුර තමයි ඉස්සෙමට බෙහෙත් කරපු සුප්‍රකට වෛද්‍යවරයා විශ්වය තුල බිහි වුණු මම ඒකයි ඕන තැනක කියනවා ඒ නිසා මං හිතන්නේ මේ වට්ටෝරු තව මම මේ ඉදිරිපත් කළ යන්නේ හැබැයි වට්ටෝරු සමහර ඖෂධ මං සියල්ල දාලා නැහැ ඊටසේ ප්‍රතිශක්තිකරණ ඖෂධයක් මං දීලා තියෙනවා මං කියන්න සූදානම් නැහැ මේක මම ඉදිරිපත් කරනවා අපේ විද්වත් මණ්ඩලයට එනිසා මම කියන්නේ මම හර්පීස් වලට බෙහෙත් කළා තියෙනවා සුව කරා ශෝර රෝගී දෙවතාවක් මාස 6ක් අකණ්ඩව බෙහෙත් බීලා අවුරුදු එකමාරක් සුව කරගන්න බැරුව තිබිලා ශෝර රෝගීන් ඉන්නවා මගේ දුරකථනය ගත්තම් මම ඒ ඔක්කොම පටිගත කරලා තියෙන්නේ අවශ්‍ය නම් කෙනෙක්ට බලන්න පුළුවන් ඒක පෙන්වන වෙලාව නෙවෙයි මේක සා ඔය කියන ඩෙන්ගු වලට මම බෙහෙත් කළා තියෙනවා විසට බෙහෙත් කළා තියෙනවා එනිසා වට්ටෝරු ඉදිරිපත් කරන්න මම කාලේ නැස්ති කරන්නේ නැහැ දෙන අවස්ථාව මම කියන්නේ හෙට අනිද්දා මේවා තොරතුරු වාර්තා කරන්න නෙවෙයි අද පුළුවන් බෙහෙත තියෙනවා මේක මං ආයෙ නැවත ගෙදර ගිනියන්නේ මේක මං දීලා යන්නේ වට්ටෝරුවට වඩා වැදගත් වෙන්නේ ප්‍රතිකාරයට අවශ්‍ය සිරප් එක ඇවිල්ලා තියෙන්නේ සම්ම ප්‍රමාණයක් මේ පැණි එකතු කළ යුතුයි මේකේ දීලා තියෙන්නේ ඒ නිසා අපි කාලේ නාස්ති කරගෙන තේරුමක් නැහැ අපි අඥානයෝ නෙවෙයි සමහර හිතන් ඉන්න බටිර වෛද්‍යවරයෙක් උනාමයි බොම කරුණාම්බිර ගාම්බිර කියලා නැහැ මගේ තියෙන මේ විශ්වයේ තියෙන වාසනාවට විශ්වයේ තියෙන වාසනාවට මට බටහිර වෛද්‍යවරයෙක් වෙන්න උන්නේ නැහැ. විද්‍යානුකූල නැහැ කියන මේ දේශීය වෙදකම මට තියෙනවා. මට කෙලින් හිට ගන්න පුළුවන් ඕන තැනක. හැබැයි අවාසනාවට සමහර බැරියර් අපිට තියෙනවා. ඒව කතා කරන වෙලාවත් නෙමෙයි මේක. කොරෝනා වියසනේ වෙලාවේ කළ යුත්තේ බෙහෙත දෙන එකයි. ඒක නිසා හිටපු බස්නාහිර පළාත් අධ්‍යක්ෂකතුමනි මට දෙන්න අවස්ථාව. මට දෙන්න අවස්ථාව. හවසානේදී මම නතර කරන්නේ මං අද ඇවිල්ලා මෙතන කතා කරන්නේ මගේ අම්මා තාත්තා මාව ජනිත කරපු සමවත් නෙවෙයි ශ්‍රී ලංකාවේ තියෙන දේශීය වෛද්‍යවරුන් සුරකීමේ සංවිධානය එහි නිර්මාතෘවරයා මෙතන ඉන්නවා අපේ රත්නායක මහත්තයා ඔබ ඔබතුමාට මං හිසනම ආචාර කරනවා මෙතනට මාව ගෙනීමට අවස්ථාව ලබා දුන්නා මෙතනින් එහාට එක වචනයක් මම කතා කරන්නේ මෙන්න බේත ගෙනාවා අපි දෙමු අපි කොරෝනා වලින් මිදෙමු අයිබෝන් සියලු දෙනාටම මම දැන් මේ කතාව ගොඩක් අහගෙන හිටියේ අපේ වෛද්‍යවරු කියව කතාන්දර ඒත් එක්කම මම කල්පනා කරා අපේ මේ අපි පොදුවේ පිළිගත යුතු චිකිත්සාවක් දැන් අපි හැමෝම බෙහෙත් තියනවා එයත් දැන් අපිට කාලය මදිනේ දැන් අපි කියමු රසායන විද්‍යා පරීක්ෂණයක් කරගෙන ඉන්න ඊට පස්සේ අපි මේකට කොහොමද ඉහතදී බෙදගම් කරේ අපේ පරම්පරාවල් වල දැන් අපි යම් අවුරුදු 20ක් 30ක් වෙනකොට අපි නවත්තලා ඉවරයි උණ හෙම්බිරිසාවට දැන් බෙදගම් කරන්නේ නැහැ ගොඩක් අය හැමෝම වෙදකම් කරන ගෙවල් වල ඉන්න අය වෙද මහත්තයා වෙදකම් කරනවා පවුල ළමයාට ගහන යනවා බෙහෙත් දෙන්න උනට බෙහෙත් දෙන්න. ඉතින් එහෙම වුණාම එතකොට ඇත්ත අපි දකින්න ඇත්ත. මම දැකපු ඇත්ත. මටත් එච්ච ඇත්ත. ඉතින් ඔය වගේ දේවල් තමයි තියෙන්නේ. ඉතින් අපි මේ වෛරස් කියන එකේ මේක මේ උණක් විදිහට එක වෙලාවකට පේනවා මේක උණ තියනවා කියනවා. තව වෙලාවකට කියනවා මේක කැස්ස තියනවායි කියලා. දැන් ওই ටික උණ හෙම්බිරිසාව තියෙනවායි කියනවා. ඊට පස්සේ බරබුරුල්ල යනවායි කියනවා. ඊට පස්සේ ඔක්කොම කොහෙද අපේ මේ චිකිත්සාව කොහෙද මේ තියෙන්නේ අපි මෙතෙක් කල් භාවිතා කරපු චිකිත්සාව. ඉතින් ඔතන බලාගෙන යනකොට දැන් උණ රෝග චිකිත්සාව, ජීවර රෝග චිකිත්සාව ওই විදිහට තියෙනවනේ දිගටම. ඊට පස්සේ තියෙනවා සන්නි රෝග චිකිත්සාව.
උනරෝග චිකිත්සා උනරෝගයේ දවස් දෙක තුනකින් හොඳ වෙනවා සනි රෝග චිකිත්සාව ඊට වඩා සංකීර්ණයි සන්නියට එනකොට සංකීර්ණ සන්නිපාත වෙනවා කියලා කියන්නේ ඊට පස්සේ සන්නිපාතයට ඇවිල්ලා ඊට පස්සේ කෝල වෙනවයි කියලා කියන්නේ සන්නියට ස්ථීර රෝග ලක්ෂණ තියෙනවා සන්නිය කියනකොට කෝලයට ආපුවම කෝලයට තියෙනවා ස්ථීර රෝග ලක්ෂණ තියෙනවා තිබුණාට තියෙනවා එකක් හෝ අඩුණම් වෙදකම් කරනුයි කියලා ওই විදිහයි තියෙන්නේ දේශීය චිකිත්සාවේ මම දැකපු එක එකක් හෝ අඩුණම් වෙදකම් කරනු එකක් හෝ අඩුණම් වෙදකම් කරනු කියපෙකේ තේරුම තමයි මම දැකපු අපි දැකපු ඒකේ මේ ස්ථීර විදිහකට නෙමෙයි තියෙන්නේ මේක වෙනස් වෙන්න පුළුවන් ඒ කියන්නේ එකක් හෝ අඩු කියම රෝග ලක්ෂණ පහක් විතර විස්තර කරනවා සමහර චිකිත්සාවල ඉතින් මට ඒක කියන්න පුළුවන් මේක ගොඩක් මේ ගොඩක් දීර්ඝයි ඒ නිසා මේ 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 මුළු සන්නි රෝග චිකිත්සාවම තියෙනවා කෝල් රෝග චිකිත්සාවක් තියෙනවා මම මේ කියන්න ආවේ අපි දැන් මම මගේ ළඟත් තියෙනවා මේ විද මහත්ය ළඟත් තියෙනවා මේ චිකිත්සාව අපි කියමු තවත් එක්කෙනෙක් ළඟ තියෙනවා තවත් විදිහකට එතකොට මගේ චිකිත්සාව හරියි කියලා මම තර්ක කරලා මම මේ ගේම් බෙහෙත් වට්ටිරුවා කියුවා කියලා එක වැරදිත් නැහැ නමුත් මේ මං බෙහෙත් වට්ටුර කියපිය කිව්ව කියන්නම් ඊළඟට මේ ඒකේ වෙනස් වීම කියලා කියන්නේ අපි කියමුකෝ යම් යම් රෝගයක රෝග ලක්ෂණ පහක් තියෙනවා හරිද එක්කෙනෙකුට බඩ යන්නේ නැහැ නමුත් අනිටික අනිත් ටික තියෙනවා එක්කෙනෙකුට හෙම්බිරිසාව නැහැ අනිත් ටික තියෙනවා තව එක්කෙනෙකුට මේ පපුවේ මහන්සිය නැහැ ඊතුරු ටික තියෙනවා සමහර කෙනෙකුට රෝග ලක්ෂණ නොපෙන්නවම තියෙනවා ඔන්න ඔය විදියයි එතකොට අපි කොහොමද මේකට චිකිත්සා සූත්‍රයක් අපි නිර්මාණය කරන්නේ කියන එක එතකොට අපි කොහොමද ඉහතදී මේකට වෙදකම් කරලා තියෙන්නේ ඉහතදී වෙදකම් කරලා තියෙන්නේ අපි මේ මග අරගෙන ගිය අවුරුදු 30කට උඩින් තිබුණ චිකිත්සාවම තමයි මම මේ කියන්නේ ප්‍රධානම මම දැකපු ඒවට කියන්නේ මේ නැනෝ අංශු තියෙනවයි කියලා කියනවා දැන් අපි ওই භාවිතා කරන විසමරණ රසායන ද්‍රව විසමරණ බෙහෙත් විස මරණ බෙහෙත් ඒ වගේ නැනෝ අංශු තියෙනවයි කියලා මම දැක්ක පත්‍ර ලිපියක් තිබුණා එතකොට අපි ඉහතදී භාවිතා කරලා තියෙන කෝල දාවුන්න ගුලිය රත්නාදිය ගුලිය අන්න ඕවා දැන් අපි අතරේ මේක දැන් අපි ඒක භාවිතා කරන්නේ නැහැ පොතේ විතරයි තියෙන කෝල දාවුන්න කොහෙද මේකෙත් තියෙනවා පොතෙත් තියෙනවා හැම පොතේම ලියවිලක් තියෙනවා හදලා වෙද මහත්තයෙක් භාවිතා කරන්නේ නැහැ අපි දැන් පුරුදු වෙලා තිනවා මේ කඩේ තියෙන බෙහෙත් ටිකක් අරගෙන ගෙදර ඉඳලා වෙදකම් කරන්න. නෝ උතනක් තියෙනවා ඔබ කොතම පළවෙනි මම දකින්න ප්‍රශ්නය. මම යෝජනා කරන්නේ කෝල දාවුන්න ගුලිය තමයි මේ බෙහෙතට සුදුසු බෙහෙත කියන එක. මොකද අපි පොදුවේ භාවිතා කර අපිට පොදුවේ භාවිතා කරන්න පුළුවන් බෙහෙතක් වෙන්න ඕන. අනිත් එක අපි හැම කෙනාම අත්දකපු බෙහෙතක් මම මේ කියන්නේ. ඒ හැර මම මේ චිකිත්සාව දීර්ඝ අධ්‍යයනයක් කරාම මම දැකපු දෙයක් තමයි පපුවේ ඇවිල්ලා ඊට පස්සේ සෙම අයින් කර සෙම පිරෙන අය ඉන්නවා. ඒ කියන්නේ පපුවේ තියෙන සෙම කියලා තමයි තියෙන්නේ. ඒ කියන්නේ මේක ඇරෙස්ට්‍රේ අනංකු මේවා සම්බන්ධ විස්තර නෙමෙයිනේ. පාරම්පරික භාවිතේ. එතකොට ඒකට දෙන බෙහෙත් වර්ග කොහොමද? එතකොට කවුද ප්‍රතිසත්‍ය දුර්වල පුජ්‍යලයා? කුඩාම ළමයයි වයසකම පුජ්‍යලයයි. එතකොට ඒ අයට සෙම ඇති වුණාම කොහොමද බෙහෙත් දෙන්නේ? එතකොට කුඩාම පුජ්‍යලයාට දෙන බෙහෙත වයසකම පුජ්‍යලයාට දෙන්න පුළුවන්. ඒක කිසිම අවිවාදයක් නැහැ. වයසකම පුජ්‍යලයාට දෙන බෙහෙත කුඩාම අයටත් දෙන්න පුළුවන්. මේ වට්ටේරු පාරම්පරික වට්ටේරු අධ්‍යයනය කරලා බලපුවාම ඔන්න ඔය ටික තියෙනවා. එතකොට මම දැන් මම මට ඉච්ච කතාවක් කියන්නම්. අපේ පොඩි ළමයාට මාස 7යි. එයාට සෙම උදේ පාන්දර සෙම හැදෙනවා. දැන් දිගට හැදුණා. ඇඳිරිනි දාන්න කලින් ඉතින් විශේෂඥ දොස්තරට කතා කරා දිනේකුත් දැම්ම දැන් අපේ බෙහෙත් හරියන්නේ නැහැ ඔකට ඊට පස්සේ වයසත් අඩු බාලයිනේ පස්සේ මේ කල්පනා කරා හරි ඊට පස්සේ ඒකට මේ ලේසින් හදන බෙහෙතක් අපි ඒ කාලේ පාවිච්චි කරපු ගත්තනේ බොහොම සරලයි සුදු ලුණු බිකක් ගත්තා ඔන්න ඔක ලියාගෙන සුදු ලුණු බිකක් සුදු ලුණු ටිකක් තම්බලා ගන්න ඕනේ ඊට පස්සේ සීනි දාලා එළඟි තෙලෙන් අඹරන්න ඕනේ එළඟි තෙලෙන් අඹරලා ඕක පොඩ්ඩක් කටේ ගන්න ඕන පොඩ්ඩ හප ඉන්න දෙන්න ඕන වයසකම මිනිසුන්ට සමහරලාට ඔය සමහර බෙහෙත් වර්ග කසාය කල්ක වර්ග ගුලි දීපු ගමන් ලෙඩේ වැඩි වෙන්න එනවා ගොඩාක් අය වෙලාවට ඔන්න වගේ සරල චිකිත්සා සූත්‍රත් හරි ඒ සරල චිකිත්සා සූත්‍රත් මේ අර දුන් අල්ලනවා කියන ඒවයි අනම්බණන් ඒව සමහරලාට ගොඩක් වෙලාවට කොච්චර ප්‍රායෝගිකද කියන එක නම් හිතා ගන්න අමාරු නමුත් ඒකත් භාවිතා කරන්න ඕනේ නමුත් මෙතනදී අර පපුවට සෙම පිරෙනවා කියන එකට එළඟි තෙල් වගේ දේවල් සීතල වර්ග භාවිතා කරනකොට ඒක ඇතිවෙනවද නැත්ද කියන එකත් අපි ඒක තීරණය කරන්න ඕන. නමුත් මේ කෝල දාවුන්න ගුලිය, රත්නාදිය ගුලිය ඒ වාගේ අපේ මේ අපි ප්‍රධාන වශයෙන් දන්නා බෙහෙත් වර්ග ටික තමයි මම යෝජනා කරන්නේ මේකට නිවැරදිම බෙහෙත් වර්ග මේවා තමයි කියන එක. ඒක කරලා බලන්න බොහොම ස්තුතියි අවස්ථාව ලබා දීම. ගරු හරි අපේ කරුණාසිරි මැතිතුමනි එවගේම මේ අවස්ථාවට සම්බන්ධලා ඉන්න සියලුම වෛද්‍යවරුනි අපේ රටේ පමණක් නෙමෙයි
लोके पुरा व्याप्त लातीन में कोरोना उनकीन वायरस पिलीबंद हुए दीर्घ विस्तर कथाकरण अवस्था वक्ने में खेती मम अध्ययन कल्लातीन आकारित मम में एक कोटास्वासी आकार पहाकट पहाकिंग प्रभेद वासी दकिन हुआ प्रधान वासी मिनिसा वासी निर्माण करने लगे वायरस या विश्व मुदा हरी में कारण बहुत दूर प्रचार है ना एक में सातुन के नतीजों वायरस या बावट मातिया पलवी में इलाके में एक तवत पर तकती है ना एक आप इकाउर थमारे पिलिगान नो पिलिगान प्रास्ते वेन में दिया ना उत मार में कारण उपपु करने पुलवान निशाई माम में किया ने अदृश्य मान बलवेगिया मत लोकेट ऐतिहुन विपता ये अवश्य मार विग्रह कल्पे ना ඊළඟට සම්ප්‍රතිශ්‍යා කැස්ස උණ උත්සන්න වී ඇතිවන උණ සම්නිපාතය ඊළඟට පාරම්පරික දේශීය වෙදකීමේ එන පස්විසි ආකාරයේ උණ රෝග අතරින් ආගන්තුක උණ ඔන්නෝයි කියන රෝග ලක්ෂණ අනුව තමයි මම මේ රෝගයේ පිළිබඳව අවධානය යොමු කරලා තියෙන්නේ මේකෙන් අපි තමුන්නාසලට මතක් කරා අදෘශ්‍යමාන බලවේගයක් මත ලෝකයට ඇතිවන විපත මේ තියෙන්නේ තමනාසල මම හිතන්නේ දන්නවා ඇති දන්නයි ඇති මෙතන මේ තියෙන්නේ 1991 අපි විසින් ගැහුවේ රිවිසර කියන පුවත්පත මේ පත්‍රයේ පිටපතක දාලා තියෙනවා මහා කාල යක්ෂයා මනුලෝවට පැමිණි කියලා මේක දාලා තියෙන්නේ 1991 මේ වගේ ගොඩාක් විස්තර අපි ඉදිරිපත් කළා තියෙනවා කෙටියෙන් කියන්නේ මේකෙන් පෙන්눔 කරනවා विष्णु विंशतीय लबल वर्ष गणना इद्रेट यानकोट विशेष दिदास पहाल वर्ष पास मे महाकाल यक्षे बलपेमक मे मनुष्य लोके अतिवेला मे श्रीलंका लोके विशाल पिरिशा बिले अरगन मे विषमता वेतुलिंग विशाल जनसंहार यक्षिदीन कीने का एक पेन्नु कल्लती है मे काल सीमा श्रीलंका अतिवन नायक मगपेनि मत यड़ते अनागते मे विनाश पशु लोकहिता यहाँ काल अतीन भवन कारण मेक अभी इद्रिपत्ति अणु इके मदीन मस मूल दिशा पुआत्पतक मेवा करण गुड़ाकतीन श्रीगाद्रिपत्तिमस्ता नवी इला මම මේ අවස්ථාවේ හැටියට තමුනාසලට මම ඉදිරිපත් කරන්නේ මෙන්න මේ මම සකස් කරලා තියෙන මේ බෙහෙත මම අධ්‍යක්ෂීම් සහිතව සකස් කරලා තියෙන බෙහෙතක් මේ බෙහෙතෙන් මොලේ මැලේරියා රෝගීන් පමණක් 250කට වඩා සුවපත් කරලා තියෙනවා ඒකට සහතික තියෙනවා ත්‍රිවිධ හමුදායේ උසස් නිලධාරීන් ආදිවාසීන් ලබාගත් සහතික රාශියක් මෙතන තියෙනවා දැන් පෙන්වන්නට අවස්ථානේ අවශ්‍ය නම් පෙන්වන්න පුළුවන් ඊළඟට මේ පසුගිය කාලයක දැන් මාස 6කට වගේ ඉස්සෙල්ලා වායක් නේ මාස 9ක් විතර වෙනවා මේ බස්නාහිර පළාත හිටපු ජේෂ්ඨ නියෝජ්‍ය පොලිස් ප්‍රති ජගත් අබේසිරි ගුණවර්ධන මහත්මයා මම හිතන්නේ අපි මාධ්‍ය වේදින් තමනන්සලා කවුරුත් දන්නවා එතුමාගේ නෝනගේ නැගණිය ඥාතිවරියක් ඒ දරුවන්ට ලියුකේමියාව නැමැති අසනීප හැදිලා ලංකාවේ කරන්න තියෙන ප්‍රතිකාර කරලා එංගලන්තෙට ගෙනලා තිනවා එංගලන්තෙත් අවුරුදු එකහමාරක් විතර ප්‍රතිකාර කරලා සුවපත් කරන්න බැරුව ලංකාවට ආපහු මෙයාලා යම් පණිවිඩයක් කියලා තියෙනවා විශේෂයෙන් විදුලි මාර්ගයෙන් මගේ ජීවිතයේ මම මේ කරන කිසිම ප්‍රතිකාරයකින් පළක් නැහැ තව වැඩි කාලයක් ජීවත් වෙන්නේ නැහැ ඒ නිසා අම්මලමව ගෙන්නගෙන මට කරන්න පුළුවන් දේක් කරන්න मे अवस्था मे डी ऐ महत्या मगे तम महत्या नोलाम बेहत मे ए नगनी के लिए मेहमे विश्वास महत्वा उबतु मे गिहिला ये विधमहत्य हमला कियन दिए मटकिया पश्चिम आवा अभी तुर तुर बलन को मे ल्यूकेमिया बटहीर वैद्य क्रम तुलिंगद्रिपत्न ल्यूकेमिया नमति रोगे मट अहूणी यंग विषक सहित अदृश्यमान वस विष इनाभिहेत्वनी यंग द्रव्य शरीर गतकिरी मक तुल अदृश्यमान बलवेग्य शरीर तुलट
කාවද්දවලා ඒ තුලින් ඒ කියන්නේ අපි කෙටියෙන් ගත්තොත් භූත බලපෑම ඒ තුලින් ශරීරයේ ලේ උරා බොනවයි කියන එකයි මට පැහැදිලිව අවබෝධ වුණේ ඒ අනුව මම මේකට ප්‍රතිකාර කරන්න ගත්තා සති දෙකක් ප්‍රතිකාර කරන්න ඉස්සෙල්ලා හදලා දුන්නා ඔබතුමියට ගිහිල්ලා එංගලන්තේ මේ බෙහෙත් ටික දීලා ඇවිල්ලා මට ඵල විපාක ඉදිරිපත් කරන්න සති දෙක බෙහෙත් දීලා එතුමිය කියා තිබුණ තත්ත්වෙන් මහත්ය ඔබතුමාට බුදුමහත් වෙනවා දෙකෙන් කොටසක් සනීපයි එයින් පස්සේ ලංකාවට ලීඩා ගෙන්නගෙන ආවා මාස 6ක් විතර ප්‍රතිකාර කරා අද ඒ දියණිය සම්පූර්ණයෙන් සනීපයි මේ සඳහත් ඒකට අර භූත බලපෑම් වලින් ඇති වෙන විෂ වසවිෂ ඉනා බෙහෙත් වලින් ඇති වෙන විෂ එවැනි විෂ වර්ග වලට සම්බන්ධ කරන ප්‍රයෝජන ගන්න පුළුවන් බෙහෙත. ඊළඟට මේක තවත් පැත්තක් පෙන්නුම් කරනවා මම හිතන්නේ මෙතන මේ පිළිබඳ අවබෝධයක් තියෙනා ඉන්නවද දන්නේ දිද්දාහ දූර් තරු තිරම්බෙර දූම කේතුර් වක්‍රාණු වක්‍ර ග්‍රහගෂ්ඨන භූමි කම්පා ගාන්ධර්ව බිහිත පරිවේශන රත්න බහානු දුර්භික්ෂ රෝග බය නාශන දේව මුර්තුන් කියන විශේෂ වාක්‍යයක ගොඩක් තියෙන ශ්ලෝක ඒ තුලින් පෙන්නුම් කරනවා ග්‍රහ නක්ෂත්‍ර තාරකා භූමිකම්පා වල්ගාතරු ඒ වගේ විශ්ව වායු තුලින් ඇති වෙන සියලු විෂට අදාළ ඖෂධයක් වශයෙන් මේ ඖෂධයේ නම චක්‍රවර්ති වජ්‍රරත්න ගුලිය නමින් මේකේ සටහන් වෙන්නේ මේ ගුලියට අයත් වෙනවා ඖෂධ වර්ග 96ක් මේ ඖෂධ වර්ග මේ බෙහෙත සමගම මේකේ තව තෙලක් තියෙනවා මේ තෙල තමයි බෝතලේ තියෙන්නේ ඊළඟට මේ බෙහෙත සකස් කරන්න ප්‍රධාන වුණ කාරණේ ඒ කියන්නේ මම මේට ඉස්සෙල්ලා මැලේරියා රෝගීන් මොලේ මැලේරියා රෝගීන් ඊට අමතරව විශාල වශයෙන් විවිධ රෝගවලට පිළිකා රෝගීන් මේ මයිලඟ දැන් ෆයිල් තියෙනවා ගණනාවක් පිළිකා මේ කොළඹ මහරුවහලේ ජාතික රෝහලෙන් සනීප කරන්න බැරුව අපි ළඟට ඇවිල්ලා ප්‍රතිකාර ගත්ත සම්පූර්ණ වර්තා මයිලඟ තියෙනවා ඒ රෝගීන් සුවපත් කිරීමට භාවිතා කරපු ඖෂධයක් ඉතින් එවැනි වටිනා ඖෂධයක් මේ ඖෂධයේ මට මේ අවස්ථාවේ සකස් කරන්නට අවධානය යොමුුනේ මේක මුලින් හදලා අවසන් වෙලා තිබුණේ ඇමරිකාවේ ජනාධිපති ට්‍රම්ප් මෙයා ඉදිරිපත් කළා තිබුණා මැලේරියාවට දෙන බෙහෙත මේ කොරෝනා රෝගයට දීම සුදුසුයි කියන මාතෘකාවක් ඔස්සේ මම මේක මේ පසුගිය දවසක අපේ සෞඛ්‍ය සේවා අධ්‍යක්ෂ අනිල් ජයසිංහ මහත්මයා එතුමා අගෙන් යම් ප්‍රශ්නයක් ගැන මාධ්‍ය වේදින් අහනට මේ බෙහෙත ගැලපෙනවයි කියලා එතුමා නිගමනය කරා ඒකම මේ රෝගී වවුලංගෙන් නැත්නම් නාගයන්ගෙන් නැත්නම් මීයන්ගෙන් වැනි සත්තුන්ගෙන් හටගත්තයි කියන රාමයක් මුළු ලෝකේ පුරා ව්‍යාප්ත වුණා ඒකම අනිල් ජයසිංහ මහත්මයා මේ පසුගිය දවසක රූපවාහිනී සාකච්ඡාවකදී එතුමා පිළිගත්තා මේක වවුලංගෙන් ඇති වෙලා තියෙන රෝගයක් බවට ඉතින් ඒ අනුව මම මේක තීරණය කරා සත්තුන්ගෙන් ඇතිවන සියලුම විෂට මේ ඖෂධය ගැලපෙනවා. ඒ කියන්නේ කිසිම සැකයක් නැහැ. ඒ කියන්නේ සැකයකුත් නැහැ, බයකුත් නැහැ, ඕන කෙනෙකුට දෙන්න පුළුවන් පරිසරයේ තියෙනවා. ඊළඟට මම මේ දක්වා මේ බෙහෙතෙන් ප්‍රතිකාර කරපු රෝගීන් පිළිබඳව තමුන්නාසලට අවශ්‍ය නම් අපේ විද්වත් මණ්ඩලයට මම මේක දෙනවා. බටහිර වෛද්‍යරු ගණනාවක් සහතික කරලා තියෙන විශේෂ ලියුම් තියෙනවා. ඒ අයගේ නම්, ටෙලිෆෝන් අංක සේරම තියෙනවා. DIY මහත්තුරු, නගරාධිපතිතුරු වගේ විශේෂ අය. ඉතින් ඒ අනුව මම මේ ඉදිරිපත් කරන්නේ මේ බෙහෙතෙන් තමුන්නාන්සේලා පරිවේශන කරන්නට බලාපොරොත්තු වෙනවන ඕන කෙනෙකුට දෙන්න පුළුවන් දවස් 3යි බෙහෙත් දෙන්න ඕන. ඊට වැඩි අවශ්‍ය නැහැ. හැබැයි යම් විදියකින් ශරීරයේ නිරෝගීමක් කෙනෙකුට කොරෝනා හැදිලා තියෙනවා නම් එයාට දවස් 3යි දෙන්න ඕනේ. වකුගඩු, පිළිකා, වෙනත් වීර්යයන් රෝග තියෙනවා නම් ඒකේ කාලේ එහෙම වෙන්න පුළුවන්. මේ බෙහෙත උදේ හවස ගුලියේ බැගින් දීම. ඊළඟට මේ තෙල හිසේ අතේ ඇස්කන් පපු ආදි වශයෙන් ගෑම. ඊළඟට මේ තෙල ශෙම අධිකව සිටින අයට ශෙම ඉවත් කිරීමට වතුර තේ හැන්දකට මිශ්‍ර කරලා මේ උණු වතුර හොඳට උතරපු වතුරයකට තෙල් තේ හැන්දක් මිශ්‍ර කරලා වේදු පෑමින් සම්පූර්ණ ශෙම සේරම ගැලවිලා යනවා අනවශ්‍ය ශෙම. ඊළඟට කසායක් තියෙනවා. මේ කසාය උදේ දවල් හවස එක කසායයි. ඔය කියන ප්‍රතිකාර හතර විතරයි අවශ්‍ය ඉන්නේ මගේ ප්‍රතිකාර ක්‍රමයේ හැටියට. මේ තුලින් මේ රෝගයේ
නිටාඩ සුවපත් කරගන්න අවශ්‍ය නම් ඕන කරන පරීක්ෂණ පරීක්ෂා කරලා බලන්න පුළුවන් සනීප කරගන්න පුළුවන් කියන කාර්යය මතක් කරනවා ඊළඟට මේ බෙහෙත දෙන්න තියෙන නියම විදිහට බවුලන්ට නම් බවුල් ඈටි යුසින් නාගයන්ට නම් නාගදරණ යුසින් මීයන්ට නම් දිවුල් දල යුසින් මේ විදිහට තියෙනවා එක එක විදිහේ වට්ටෝරු ඒ අනුපාන නමුත් ඒ සියල්ල පොදුවේ ගත්තම කොහොම තෙල් මී පැණි අමීගුරියස ඒ තුලින් මේක සියලුම දෙනාට පොදුවේ දෙන්න පුළුවන් ඉතින් මේ අනුව අවශ්‍ය නම් පරීක්ෂණ කරන්න කැමති නම් මේ බෙහෙත ඕනෑ අවස්ථාවක මම ලබා දෙන්න සූදානම් මේ අවස්ථාවේ වැඩිපුර කතා කරන්න වෙලාවක් නෙවෙයි ඒ නිසා මම වැඩිපුර විස්තර ඉදිරිපත් කරන්නේ නැහැ මේ පිළිවන් තමයි මට විශේෂයෙන් තමුන්නාසලා දැනුවත් කරන්න තියෙන්නේ තමුන්නාසලා ආසා සිටි සියලු දෙනාටම තෙරුවන් සරණයි කෙටිම චිකිත්සාව ඉදිරිපත් කිරීමට පෙර මීට සති දෙකකට පෙර අපේ පරම්පරාවේ හැටියට මේක ආගන්තුක රෝගයක් විදියට එහෙමත් නැත්නම් ශාරීරික ප්‍රකෘතිය විකෘති කර තත්ත්වයට එහෙම නැත්නම් රුධිරේ විනාශ කරන ඒ වට්ටෝරු අනුව මාගේ ගුරු වේද පියතුමත් ඒ වෛද්‍යක ඥානය අනුව හැමෝම අපට අහනවනේ මෙහෙම මොනවා හරි වේද මහත්ය කරන්න කියලා ඊට පස්සේ නැගෙනහිර ආණ්ඩුකාරතුමිය අනුරාධා යහම්පත් මැතිණියට අපට කළ අපේ වට්ටෝරු අනුව තියෙන විශේෂ වේදුවක් සහ කැඳක් ඊට අමතරව පේයාවක් ලබා දුන්නා 1200ක් පමණ එතුමිය ඒකෙන් ලබාගෙන ගිහිල්ලා විලච්චි මහරෝහලේදී එක අම්ම කෙනෙක් හොඳටම මේ රෝගේ යයිස් හැටේ අම්ම කෙනෙකුට මේක පොලිසියට තමයි ගොඩක් දුන්නේ ඊට පස්සේ මේ අම්මා මේක උරෙන් තියාන බීලා දිනවා ඊපස්සේ වෛද්‍යතුමා චුට්ටක් මේක අරගෙන බලලා දවස් 6ක් විතර යද්දී COVID-19 ම කියලා මේ වයස වැඩි නිසා බලලා නැහැ ඊට පස්සේ ඇත්තටම මම හොයාගෙන දැනට 4000ක් විතර ඒ පැකට් දුන්නා මම වෛද්‍ය මේ සම්බන්ධ කුළුහන්තරම් මිල අඩුවෙන් සහ මිලක් කරේම නැහැ ඇත්තටම ඒකේ කෙටි දේවල් ටිකක් කියන්නම් ඇත්තටම විශේෂ ඖෂධ විශේෂයට කුරා මේ ඕලු පිටි මිශ්‍ර ඒක ඕලු පිටි මිශ්‍ර විශේෂ කැඳ ඒට කුරක්කම් පිටි සහ හීනටි හාල් වැඩි දේවල් එකතු කරා ඊට අමතරව විෂ්ණු ක්‍රාන්තිය මඳුරුතලා රුක්කත්තන වැනි විශේෂ ඖෂධ 18ක් පමණ අපි එකතු කරා ඊටත් අමතරව වෙල් මුකුණු වැන්න විශේෂයෙන් වැනි අතික පෝෂණීය මේ ඉතාමත් ප්‍රියතාවයෙන් වළඳන්න පුළුවන් ඊට පසුව අර අම්මාගේ තත්ත්වය අතර 12 වෙනි දවසේදී සුවපත් වූ බවත් ඒ අබේරත්න කියලා හමුදාවට සම්බන්ධ එක මහත්මේ ඔව් කියන්නේ මොනවා හරි ඒ දරුණු රෝගී තත්ත්වය කියලා මම මට ඒකම ඒ අම්මා හම්බ වුණෙත් නැහැ නමුත් මම ඊට පස්සේ වෛද්‍යතුමා අද මම කිව්ව උත්තරේ තමයි පෑ දෙකින් දෙකට අපට කොරෝනා රෝගියෙක් ආරෝග්‍ය පාර්මේන්තුට හරි එහෙම දුන්නොත් පරීක්ෂා කරන ගමන් හැබැයි අපිට ඈත ඉඳලා අපි ආරක්ෂිත පියවරවල ලින්ක් කරන්න ඕනේ කරන්න පුළුවන් නම් මේකට කරන්න පුළුවන් මම වගේම දැන් දක්ෂ වෛද්‍යවරු කතා කරලා මම ප්‍රායෝගිකව මොකක් හරි කරා දැන් මේ වෙනකොට මම ඖෂධ දීලා මම අද එද්දිනුත් වතුවලක වැඩ කරන කට්ටියකට ඒවත් මහත්මයෙක් අතර මේ තලවතු ගොඩින් ලබා දීලා ආවේ ඊට වඩා ඖෂධ තියෙනවා අනිවාර්යෙන් ඔබතුමාලා ගාවත් මම කරේ විශේෂයෙන් මේ වේදවේදි මං කියන අවසාන වශයෙන් යක්ෂයාසී එහෙම නැත්තම් කුඹුරු කොළ මිශ්‍ර සහ යකිනාරං කුඹුරු කොළ මිශ්‍ර එකක් ඒ වගේම මං ඒ හැමෝටම කිව්වේ ඔය අභිසංවිධාන පිරිත වගේ එවැනි දේවල් කරලා අර ආත්ම ශක්තිය එහෙම නැත්නම් මනසේ බලය වැඩි කරගන්න ක්‍රම ඒවා පාවිච්චි කරන අය දුරකතනින් හම්බෙලා කිව්වා විශේෂයෙන්ම මම කියන්නේ අර ඕලු පිටි මිශ්‍ර කැඳ සහ ඒ චිකිත්සාව තමයි උණරාජේ නමින් වෙල්ල පරිත්‍ය එහෙම නැත්නම් මැඩහඟු සහ එලිඟි තෙල් මිශ්‍ර අපි තෙලක් හදනවා ඒ තෙල භාවිතා කරන්න අපි මම ලබා දුන්නේ නැහැ දැනට මේ චිකිත්සාව නාවණේ අරියධම්ම හිමියන් මැලේසියාවේදී අධික ඉඳලා නවලෝක මහරෝවලේදී දින 21ක් වෙන උණ බහින්නෙම නැහැ එතකොට මගේ ගුරු වෙද පියාණන් සහ මම එකතු වෙලා දුන්නු එතුමා ඒ කළ චිකිත්සාව තමයි මම ලියාගෙන තිබුණේ
ඒක දරුණු රෝගයක් බවට පස්සේ ඒගොල්ලෝට ඒ වார்த்தාව පවයි වන්නේ කිව්වා. එතකොට මගේ මේ අපේ නිමල් මහත්මයා දන්නවා ගුරු පියතුමා තමයි. එතුමගෙන් තමයි මම දැනුම ගත්තේ. මට තියෙන ප්‍රශ්නේ ඇත්තටම මේකේදී අපි කෝට් එකවත් වෙද පරිපුර ඇටිද මම මේක චිකිත්සාව කරද්දී එතුමත් අද නැහැ. එතුමායි ස්වාමීන් වහන්සේට කරපු දේශා තා මේ රෝගීන්ගෙන් ගත්තු අරුණමුණ සිංහ ඒ වගේම ඒ වගේ වෛද්‍යුරු චන්න ජයසුමන මහතාත් එක්ක මගේ සම්බන්ධයක් තිබුණා. එතුමාලාගෙන් ගත්තුවේ දැනුමත් එක්ක තමා මම කුරුමුකොළ ඇති ඒ ඥාණි පාවිච්චි කරලා කරේ. ඇත්තටම මගේ වට්ටෝරුවක මෙහෙම පිළිවෙලට මේක නැහැ. මම ප්‍රධාන ඖෂධ දෙක අවසාන වශයෙන් යක්ෂයාසි එහෙම නැත්නම් කුරුමුකොළ මිශ්‍ර වේදුවත් කුරුම්කොළ මිශ්‍ර වේදුවත් ඕලු පිටි මිශ්‍රක පෝෂණය කැනෙත් ඒකේදී අර බටහිර වෛද්‍යතුමාගේ අර ලෝඩ් එක අඩු කරන්න අභ්‍යන්තරයට යන උෂ්ණත්වය 34ට වඩා වැඩි වෙනවා. හානියක් නැහැ කියන එකෙන් එතකොට ශරීරයේ ඉන්ද්‍රියන්ට හානියක් නැතුව අර ලෝඩ් එක අවම කරලා ශරීර ප්‍රතිශක්තිය වැඩිවීම තමයි අපේ බෙහෙත්වලින් අපි කරේ. ඉතාමත් සාර්ථකව මට ඒක ස්ථීරවම අර වාර්තාවලගේ අනුව කියන්න බැරි වුණත් බොහොම සාර්ථකත්වයක් තියෙනවා. බොහොම ස්තුතියි. ඔය වෛද්‍යවරු ඔයාලා අපි වෛද්‍යවරු හැබැයි අපි නීත්‍යානුකූල වෛද්‍යවරු නෙවෙයි. මට ඒක ස්විච් එක ඕන් කරන්න ගියොත් මගේ වැඩේ කරන්න බෑ. විනාඩි 12ද 13යි දුන්නේ. ඒකට නම් ඔයාලට කියන්න ඕන ආයුර්වේදයේ කොරෝනාව තමයි පරිපාලනය. මේ පරිපාලන කියන නාස්ලනුව දාලා තියෙන 61 ඉඳලා. ඉතින් ඒ නාස්ලනුව කපා ගන්නකම් කවදාකවත් මෙතුමට දැන් මෙතුමා හිටපු කොමසාරිස් කෙනෙක් එයාට අවශ්‍ය වෙන්නේ නැහැ මේ මෙහෙම මේ පරිපාලන නිලධාරියාගෙන් වැඳ වැටෙන්න අනේ අපට අපේ වෛද්‍යරු ටික එක්කව කරගන්න අවසර දෙන්නේ කියලා. ඕක කරේ 61 පනතෙන් 83 පස්සේ ඔයාලා අපි වෛද්‍යවරු නෙමෙයි. ඉතින් ඒක මට වෙන දවසක් දෙන්න. හැබැයි අවසාන වශයෙන් එකම දෙයක් අපි දිනාගෙන තියෙනවා. අපි සුප්‍රීම් කෝර්ට් ජජ්මන්ට් එකක් තියෙනවා. අපට වෛද්‍යවරයයි කියන අයිතිය දෙන්න. ඒක ගිහිල්ලා අපි දිනාගෙන තියෙනවා. මම අවසාන වශයෙන් ඒ ගැන කියන්නේ උසාවියෙන් දීපු නියෝගය 2015 ඉඳලා. අර දතේ දොස්තර කිව්වා මං ඉන්නකම් මේක දෙන්නේ නැහැ කියලා. ඒක තමයි ආයුර්වේද කොමසාරිස් මෙතෙක් කරන්නේ 2015 ඔයාලට අපි දුන්නු අයිතිය. මේක ඉතිහාසය කියන්න ගියොත් පැය ගණන් කියන්න තියෙනවා. ඒක දෙන්නේ නැහැ. මම ඉල්ලනවා මේ වෙලාවෙත් කොරෝනාව ආයුර්වේදෙට තියෙන කොරෝනාව තමයි පරිපාලන නාසලන්න. ඒක කැපුවේ නැත්තොත් නම් ඔයාලා අපි වෛද්‍යවරු නෙවෙයි. මේ රටේ වෛද්‍යවරයෙක් වෛද්‍ය සභාවේ සභාපති වෙන්න හවසානෙන් තියන්නේ දෙවියනේ ලෝකේ එකම වෛද්‍ය සභාව වෛද්‍යවරයෙක් සභාපති නොවන තමුන්නාන්සේලා අපි මේ ඇඳින ඉඳින රෙදිබැණියන් ඇඳින් ඉන්නක ලැජ්ජයි. ඒක කරගන්න අවසාන තීන්දුව උසාවියෙන් දීලා තියෙනවා. ඒක කරගන්න රෙදිබැණියන් ඇඳින නායකයෝ ලැජ්ජ වෙන්න ඕන. මේ රටේ අපිට අයිති එක දුන්නේ නැහැ. අද ඉන්නේ කලසං අඳින නායකයෙක්. හැබැයි පරිපාලනය කියන නාස්ලන්න එයාට දාන්න හදනෝ කවුද? අදත් එයාගේ උපදේශක 2007 ඉඳලා ආයුර්වේද වෛද්‍යවරයාට අයිතිය නුදුන්නු පරිපාලන කාලකන්ණියා තමයි අද එයාගේ උපදේශක වෙන්නේ. එයා ඉන්නකම් අපට මේ අයිතිය ලැබෙන්නේ නැහැ. මම ඉදිරිපත් කරනවා පෞද්ගලිකව මේ වෙලාවේ අපේ අයිතිය ලැබෙන්න නම් අඩුම තරමින් මේ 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 කොරෝනා නීතිය යටතේ ඕන දෙයක් කරන්න අද අයිතිය තියෙනවා ඇමතිතුමියට. මේ කොරෝනා නීතිය යටතේ ආයුර්වේද වෛද්‍යවරයෙක් අමාත්‍යාංශ ලේකම් කරන්න ඕන. එහෙම කරොත් විතරයි මම මගේ ප්‍රතිකාරය දෙන්නේ. ඔය ඇත්තෝ ඕන එකක් කරගන්න මන් දන්න ඔය ඇත්තවලට ඔය ඇත්තෝ මේ මොනවා දුන්නත් දෙයනේ ජනාධිපතිතුමා කොහොමද කරන්නේ වෛද්‍යවරයා කියන අයිති නැති මිනිහෙකුට? අර හාමුදුරුවෝ කිව්වා මේ නන් මෙඩිකල් ඔයාලා නන් මෙඩිකල්. මට මේ වේදනාව දැනෙන්නේ පෞද්ගලික වෛද්‍යවෘත්තියේ ඉන්න හන්දා. ඒ නිසා මම ඒක උවිත වැඩිය කතා කරන්නේ නැහැ. වැඳලා ඉල්ලනවා මේ වෙලාවෙවත් වෛද්‍යවරයා කියන අයිතිය ගන්න නම් ඇයි දෙයනේ මේ අද අධ්‍යක්ෂක දෙනලා මට විරුද්ධත්වයක් නැහැ.
अद इन हरियाणे जे जे अभी मेरा उर्म जाति वैद्यवर अपे आयतरे पारंपरिक वैद्य इन्नवा विश्वविद्यालय उपाधारी इन्नवा सिद्धवेदक इन्नवा मे इकड़ती बटहीर वेदक मेरा जाति सौख्य मेकट वे सामने मीट कथाकान वेदलाने वेदलाने अपे रटे वाइद्यवरे अपे वाइद्यवरे अमात्यांश लेखम वेन्नोन अड़म तरमी राज्य लेखम वेन्नोन एम तीड़ो वैद्युपत्म जनाधिपत मे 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 औषधि कि नीति अनुकूल युद्ध कहोमदेने वेवर घटे वाइती है नू अद वेवर घटे पाचिक अब आईती दीन अद अब रथकाल के आईती आईती दीन अद नैनी එහෙනම් ඒක දිනා ගන්න උසාවියෙන් දීපු නියෝගය රජතුන් කට්ටෝ දීපු නියෝගය ඒක ක්‍රියාත්මක කර ගන්න වහාම ආයුර්වේද ෆාමකෝ උසාවිය කියලා තින්නේ වහාම ආයුර්වේද ෆාමකෝපියක ගේන්න අවුරුදු 5ක් තිස්සේ මේක කරේ නැහැ දේශීය වෛද්‍ය අමාත්‍යාංශයේ පරිපාලනය ඒක නිසා මට දැන් වෙන කතාවක් අවශ්‍ය නැහැ මට වෙලාව දීලා තියෙනවනේ මම කොරෝනාවට කරන්නේ ඉමුනිටි එක හදන එක ප්‍රතිශක්තිය හදන එක ඒක මගේ සාක්ෂි ගුරුතුමිය ඔබ ඔබතුමීට নমস্কার පූර්වකව ස්තුතිවන්ත වෙනවා මම 2001 දී තමයි මගේ curing diabetes by enhancing immunity ප්‍රතිශක්තිය වර්ධනය කරමින් දියවැඩියාව සුව කිරීම අද මැතිතුමා මම මේ 2001 කරා මම 2006 විශ්වවිද්‍යාලයේ මේ නැවත පර්යේෂණකින් ඔප්පු කරා ඒ ඔප්පු කළා ඉවර වෙලා මම 2007 හිටපු ජනාධිපතිතුමාට දුන්නා curing diabetes by enhancing immunity ප්‍රතිශක්තිය වර්ධනය කරමින් දියවැඩියාව සුව කිරීම අද කොරෝනාවට විසඳුම මොකක්ද අපි හැම දිනම කරන්නේ මොකද්ද දෙයනේ රතකල්කේ ඉඳලා කරන්නේ ඉමිනිටි ඔය මේ මේ වෙද પરම්පරාව කියන මේ මේක මේක පරිපාලන නිලධාරියා හොඳ ලස්සන්ට ගහන ඕනේ අපේ අපේ මේ සමගියක් නැහැ කියලා දෙයනේ සමගියක් තියෙන කොහමද ආයුර්වේදේ ආයුර්වේදේ තියෙන්නේ බහුකල්පම් බහුගුණම් ඔබතුමී ගන්න විදිහට මගේ પરම්පරාවේ එක එක කසායක් තා પરම්පරාවක තා කසායක් ඒක තමයි අපේ අයිතිය ඉතින් මේකට කොරෝනායකට විසඳුම් වෛද්‍යවරු 10ක් 10ක් කියයි පරම්පරාව මං උඩරට කළුබුළුලන්ද රජමහා විහාරයෙන් පැවතෙන පාලුගම වෙද පරම්පරාව 1850 ඉඳලා මම කරන්නේ ඉමුනිටි ප්‍රතිශක්තිය හදනවා ඒක තමයි දියවැඩියාවේ එතකොට කොරෝනාවට කරන්නේ මොකද්ද ප්‍රතිශක්තිය යෝඩ හදාගන්න ඒක තමයි ඕන දැන් ලෝකේ කියනවා චීනය කියනවා මම ප්‍රතිශක්තිය හදලා පෙන්වුවේ 2001 දී විශ්වවිද්‍යාල සාක්ෂි දැන් චීනය කියනවා මා දක්වපු මේ ලිම්ෆොසයිට්ස් කියන සාධකය මගේ පොතේ ලිම්ෆොසයිට්ස් කියන සාධකය තමයි මේකට ඉමුනිටි එකට සම්බන්ධ මේ සාධකය තමයි මේක ඩයග්නෝස් කරගන්න මේන් ප්‍රධානම දේ මම 2001 ඉඳලා කරන්නේ මේ ඉමුනිටි එක හදන එක ඒකේ තියෙන දේවල් රූපරාම දාන්න විදියක් නැහැ මම ඒකට අවස්ථා අරගන්නවා මම මේක මේ කොරෝනා එකේ වැදගත් ඔයාලා හිතන්න මේ කොරෝනා වෛරස් එක 2002 දී ආවා 2012 දී ආවා මේ වෛරසස් 200ක් විතර තියෙනවා අප රෙස්පිරේටරි මේ ඉහළ එතකොට 200න් 2002 දී ආවා 2012 දී ආවා 2019 දී ආවා හැබැයි මේක මෙතනින් ඉවර වෙන්නේ නැහැ ඔයාලා අදම ඉඳලා තමුන්ගේ හැබැයි ඉතින් තමුන්ගේ ළඟට එන මේ මේ රෝගීන්ගේ රසකල්කේ පටන් ගන්න ප්‍රධානම දේ මිනිටි එක හදන එකයි ඊළඟට මම මේකේ එකින් එක අත්‍යවශ්‍ය දේවල් කියනවා මේ කොරෝනා වෛරස් එක මේ මේ විශේෂයෙන් ENT මේ ඉහළ अरे अपर रेस्पिरेटर इंफेक्शन वायरस देशीया पितर वैड करना देशी एंग मे एक गाने आगता मे कोरोना वायरस के मे तुंगनी अटैक एक तुंगनी अटैक एक मे हेम अटैक एक मैं माँ देदा से के दी लोकट दीप संकल्प इम्यूनिटी एक हदन के गाने किए नो सास पलविनी देदास देखे दी किए नो लिम्फोसाइट्स तमाय मे के डायग्नोसिस वल दी प्रधानमंत्री एक දැන් මේ 2020 දි තමයි දැන් චීන කියන්නේ හැබැයි චීනය කිව්වට
එයාලට මේ ඉමුනිටි හදන ඖෂධ පෙන්නලා නැහැ ඇත්ති නැහැ ඒවා මං ආඩම්බරයෙන් කියන්නේ මගේ තාත්තගේ බල චිකිත්සාවක් තිබුණා බලය කියලා කියන්නේ මේ සුසුත කියනවා බලම් කියලා මේ කන්සෙප්ට් එක 1534 බලම් බලම් මේ සුසුත තරක කියනවා බල කියලා ඒකට සංස්කෘත වචනේ බලම් සුසුත කියනවා බල ඕ බොඩි රෙසිස්ටන්ස් එහෙම නැත්නම් බල ඕ ඕජස් ආන්න සුසුත ඕජස් සුසුත කියන ඕජස් වලිනුත් චරක කියන බල එහෙම නැත්නම් බලම් කියන කෙනුත් කරන්නේ මොකද්ද ඉමුනිටි එක හදන්නේ ඒ ඉමුනිටි එක හදන එක අපි ඔප්පු කරන්නේ කොහොමද නව්‍ය වෛද්‍ය විද්‍යාත්මකව ගැනන් ෆිසියොලොජි එක කියනවා ලිම්ෆොසයිට්ස් ආ ද කී එලිමන්ට් ඉන් ද ප්‍රොඩක්ෂන් ඔෆ් ඉමුනිටි ඒ කියන්නේ ලිම්ෆොසයිට්ස් හදන්න පුළුවන් නම් ඉමුනිටි එක හදන්න පුළුවන් දැන් මේ කතාව මම 2001 න් පටන් ගත්තේ 2006 නැවත ජයදුරුපුර විශ්වවිද්‍යාලයේදී කරේ පර්යේෂණය ඒක තමයි මහින්ද මහත්තයාට දුන්නේ 2007 දී දැන් මේකෙන් අපි ඉමුනිටි එක හදලා එහෙම නැත්නම් ලිම්ෆොසයිට්ස් හදලා කොහොමද ලෙඩ සනීප කරන්න කියන එක විතරයි මම පෙන්වන්නේ මට වෙලාව නැති නිසා දැන් අපි ප්‍රතිකාර දැන් මේ කොරෝනා එකේදී හොඳම වැඩේ මේ මේ මොකද liver එකට ඉස්සෙල්ලා immunological organ liver එක එහෙනම් ඉස්සෙල්ලාම කැඳ දෙන්න ඕන liver එක ආරක්ෂා කරන විදියට එහෙනම් ඒකට හොඳ හීමෝවිටිය හීනටි හර දාලා කැඳ දෙන එක liver එක ඊළඟට පෝෂණය පෝෂණයට හොඳම දේ barley barley මේ barley fiber dietary article එකක් barley දෙන්න ඕන මෙතෙන්දි බදලා කුඩු කරලා කෝපි වගේ එහෙමයි barley දෙන්න ඕන ඊළඟට මම නව්‍ය විද්‍යාත්මකව ඉන්දියාවේ පාවිච්චි කරන ආයුර්වේද ඖෂධ පාවිච්චි කරනවා ප්‍රතිකාරය වශයෙන් පැහැදිලිව pathology physiology all right right there are three theoretical ways describing and proving this පළවෙනි එක බල චිකිත්සාව improve the biology dimension of human body මනුෂ්‍යයාගේ ජීව ශක්ති පරිමාණය වැඩි කිරීම through the oral use belong to my father's generation මගේ පියාගේ පුස්කොළ පොතක ආයුර්වේදික සාන්ටිෆික් එක තමයි බලම් කියන්නේ ඒක චරක චිකිත්සා ස්ථාන 3142 ඊළඟට සුසුෘත සුසුෘත කියපු දේ තමයි මම අර 1534 පෙන්වුවේ එයා පෙන්වන්නේ මේක බලම් කියලා ඊළඟට ආන්න ගැනන් ෆිසියොලොජි එක ලිම්ෆොසයිට්ස් ආ ද කී එලිමන්ට් ඉන් ද ප්‍රොඩක්ෂන් ඔෆ් ඉමුනිටි අපි ඉමුනිටි එක හදනවා නම් ලිම්ෆොසයිට්ස් වැඩි කරලා පෙන්වන්න ඕනේ මෙන්න ලිම්ෆොසයිට්ස් ගැන ඒ මේ තියෙන්නේ 62 වෙනි පිටුවේ මේ ලිම්ෆොසයිට්ස් ගැන මේකේ ඉදා වැදගත්දී බලන්න මෙන්න දැන් චීනයේ අන්තිමට මේක ආවේ 2020 අප්‍රේල් 7 අප්‍රේල් 7 මම කතා කරේ ලිම්ෆොසයිට්ස් ගැන 2000 ආයතනයේ අපි 2001 විශ්වවිද්‍යාලේ මම පරි මේක කියනවා මේක ඉතා වැදගත් ලිම්ෆොසයිටෝෆීනියා ඇස් අ ඩයග්නොස්ටික් ඉන්ඩිකේටර් ඉස් අ කොමන් ඉන් COVID-19 patients ඒ කියන්නේ මේක තීරණය කරන්න නම් හොඳම සාධකය තමයි ලිම්ෆොසයිට් මේක කියන්නේ ලෝකේ චීනයේ පවදද මේක අප්‍රේල් 7 වෙනිදා ලෝකේ ප්‍රබලම විද්‍යා සංගරාව වින් මේක කියන්නේ සෙලියුලර් ඇන් මොලිකියුලර් ඉමුනොලොජි දැන් මේක 2020 දැන් අපි බලමු කෙලින්ම මේ ප්‍රතිකාරයෙන් ලෙඩ සනීප වෙන විදිය මම මේ 2007 දී තමයි හිටපු ජනාධිපතිතුමාට මේ පර්යේෂණ ගන්ත්‍රය දෙන්නේ ඒකට සහභාගී වුණා මහාචාර්ය කාලෝ ෆොන්සේකා ඒ සහභාගී වීම තමයි එතුමාගේ මම එතුමාගේ ප්‍රතිකාරය සඳහා ගෙන්නව ගන්න මූලිකම හේතු කාරණා වුණේ මේ බලන්න ලිම්ෆොසයිට්ස් 17යි සීනි 271යි ලිම්ෆොසයිට්ස් 30යි සීනි 80යි එතකොට අපි ඉන්සුලින් විදින එක නතර කරනවා ලිම්ෆොසයිට්ස් 17යි සීනි 271යි ලිම්ෆොසයිට්ස් 30යි සීනි 80යි අපි ඊළඟ එක මේක රෝහලේ වාර්තාවක් ලිම්ෆොසයිට්ස් 17යි බලන්න නම ජෙනිටා ලිම්ෆොසයිට්ස් 17යි සීනි 321යි ලිම්ෆොසයිට්ස්
හතලිස් පහයි සීනි එකසිය දා හතරයි ඒ කියන්නේ කෙනෙකුගේ ප්‍රතිශක්තිය වර්ධනය කරලා මේ දියවැඩියාව සුව කරන හැටි මේ ක්‍රමය තමයි මම කොරෝනා එකට යෝජනා කරන්නේ ඒකට හේතු කාරණා තියෙනවා තවත් එක වැදගත්ම දෙයක් තමයි ඔබ මේ දකින්නේ මහාචාර්ය කාලෝ හොන්සේකා 2013 හાર્ට් ඇටැක් එකේදී එයාගේ ලිම්ෆොසයිට් ලෙවල් එක 9යි ඇයි එයාට හෙබුනේ ලෝකේ දැන් පර්යේෂණ තියෙනවා කොලෙස්ටරෝල් වලට දෙන ඇටවාස්ටින් නිසාම හાર્ට් ඇටැක් එනවා ඇටවාස්ටින් නිසාම ඇකියුට් රීනල් ෆේලිය එනවා ඇටවාස්ටින් නිසාම සීවීඒ ඩැමේජ් වෙනවා තාම ගංගාරාම පොඩි හාමුදුරුවෝ සිංගප්පූරුවේ මොඩෙලේ ගාලා මහාචාර්ය කාලෝ හොන්සේකාට මිලිග්‍රෑම් 10කට තමයි හાર્ට් ඇටැක් උනේ එතකොට අර ලිම්ෆොසයිට් ලෙවල් එක 9යි දැන් බලන්න එයා සනීප වෙන හැටි 9 ඔක්තෝබර් 20 2013 ලිම්ෆොසයිට් 12 වෙනවා හાર્ට් ඇටැක් එකේදී 9යි 12 වෙනවා ඒ ඔක්තෝබර් 20 ඊළඟට බලන්න ආ ඒ වෙලාවෙත් අන්න වකුගඩුවේ ලේ ගැලීමක් තියෙනවා රෙඩ් සෙල්ස් ඊළඟට බලන්න ලිම්ෆොසයිට් 24 වෙනවා අරක ඔක්තෝබර් නොවැම්බර් 20 වෙන්න ඕන මාසයක් යන්න ඉස්සෙල්ලා අරක වෙනවා දැන් 24යි ඩබල් ලිම්ෆොසයිට් ඊළඟට 2019 එයා නැති වෙන්න මාස 6කට විතර ඉස්සෙල්ලා බැලුවාම ලිම්ෆොසයිට් 37 දැන් මේ ගැන තමයි ලෝකේ චයිනා රට කියන්නේ මේ රෝගේ ප්‍රධාන ඉන්ඩිකේටර් එකක් තමයි මේක. ඒ නිසා මම යෝජනා කරනවා කොරෝනා රෝගියෙක් පරීක්ෂා කරනකොට ඉස්සෙල්ලාම බ්ලඩ් කවුන්ට් එක ගන්න. එතකොට එයාගේ ඉමුනිටි එක කොහොමද කියලා බලාගත හැකි. ඒක හදන්න අපේ බෙහෙත් තියෙනවා. අපිට ඒක දෙන්න පුළුවන්. මගේ වගේ තවත් වෛද්‍යරු මේක දෙන ඖෂධ ඇති. මම මේක නව විද්‍යාත්මකව ඉංග්‍රීසි ක්‍රමයෙන් ඉගෙන ගත්තා හන්දා ලෝකෙට පෙන්නන්න පුළුවන් වුණා තාත්තගේ බෙහෙත්. ඊළඟට මේ තුමාගේ හදේ නිරෝගී වෙච්ච හැටි මේ හදේට සම්බන්ධ CPK මම මෙන්න මේක විතරයි සමාවෙන්න මේක තමයි මේ මේ liver එක කියන්නේ immunological organ ප්‍රතිශක්තියට සම්බන්ධ ඉන්ද්‍රිය දෙන කොයි ඖෂධෙත් liver එකට විනාශයි එතකොට වෙන්නේ මොකද්ද ප්‍රතිශක්තිය විනාශ වෙනවා මේ acute liver injury කොහෙන්ද එවන්නේ ජාවදනපුර රෝහලේ acute liver injury මේ රෝහලේ මේ රෝගියාගේ බලන්න liver එකේ තත්ත්වය බලන්න අපි කොච්චර ඉක්මනින් මේ liver එක සනීප කරනවද කියලා මෙයා එනකොට atorvastatin stat dose එක දීලා තියෙනවා මිලිග්‍රෑම් 80ක් ඒකම නිසා මේ රෝගියා rhabdomyolysis and myopathy එනකොට මෙතනින් පල්ලෙහා අප්‍රාණික ආයුෂගෙන ආවේ acute renal failure වකුගඩුව නරක් වෙලා heart attack වෙලා එක සැරේ ඊළඟට මේ මේ අර muscle breakdown එක නිසා මෙතනින් පල්ලෙහා අප්‍රාණික වෙලා ආයුෂගෙන ආ ලෙඩෙක් දැන් මේ ලෙඩාගේ liver එක සනීප වෙන හැටි බලන්න එනකොට liver එකේ SGPT 710යි දිනේ බලා ගන්න දෙසැම්බර් 7 SGPT 710යි SGOT 682යි ගමජීටි 490යි ඇල්කලයින් ෆොස්ෆේට් 506යි දැන් බලන්න මෙයා ඊළඟ දවසේ ඉතා වැදගත් දෙයක් අර ලෝකේ පර්යේෂණයේ තියෙනවා ඇටවාස්ටින් නිසා හાર્ට් ඇටැක් වෙනවා එතෙන්දි CPK වැඩි වෙනවා CPK කීයද 6800යි 6800යි අපි ළඟට එනකොට හાર્ට් ඇටැක් වෙච්ච නිසා දැන් මේක කොයිතරම් ඉක්මනින් නිරෝගී වෙනවද බලන්න උපරිම ගාන 190යි CPK කියන එක 6800ක් තිබුණු ලෙඩා දැන් ඊළඟ දවසේ වෙනකොට මේ liver profile එකේ ක්‍රමයෙන් අර 900 ගණන් 700 ගණන් තීත්‍ය ක්‍රමයෙන් අඩු වෙනවා ඊළඟ දවසේ වෙනකොට ආන්න කවදද දෙසැම්බර් අර 7 වෙනිදා ආවේ CPK 6800යි දෙසැම්බර් 27 මේ තියෙන්නේ CPK මගේ වාර්තාවල් නෙවෙයි එයාලගේ එන වාර්තාවල් CPK කීයද 151යි normal හදේ normal ඊළඟට liver එක දැන් අර 700 ගණන් තිබිට SGPT 67යි තව වැඩි 20යි ඊළඟට SGOT 44යි තව වැඩි 4යි ඊළඟට ගමජීටි 65යි 600 ගණන් තිබිච්චා
මේ liver එක සනීප වෙන හැටි ඊළඟට එයාගේ එහෙනම් අපි හරි දැන් අර immune system එක ගැන කියන්නේ කෙනෙක් දැන් කොරෝනා රෝගියෙක් ආසාදනය වෙනකොට එයාගේ ගත්තොත් ඉන් blood count එක එයාගේ immunity එක කියන්න පුළුවන් එයාගේ liver එක කොහොමද කියලා කියන්න පුළුවන් ඒ නිසා මේකේ හොඳ diagnostic හොඳ නිර්ණායකයක් තමයි ප්‍රතිශක්තිය ප්‍රතිශක්තිය හදන එක තමයි හැබැයි පුතෝ මම ආයුර්වේද වෛද්‍යවරේ ලේකම් කරනකම් මේක නම් දෙන්නේ නැහැ මේ මේ ජරා මිනිස්සු ඉන්නකම් ඔයාලා කරන මගුලේ කිසි වැඩක් නැහැ ඔයාලා වෛද්‍යවරු නෙවෙයි හොරු එයාලා කියන විදිහට අපි හොරු 83න් පස්සේ දොස්තර කෙනෙක් පාර්ලිමේන්තුවට ගිහිල්ලා කරපු ජාතික අපරාධ ඒකගේ වලටත් හෙන ගහන්න ඕන වෙදකම නැති කළාම දැම්මා මම හිටපු ශ්‍රී ලංකා නිදහස් දේශීය වෛද්‍ය සංවිධානයේ ප්‍රධාන ලේකම් තුමිය වෙලා හිටියා 2000 නිමල් සිරිපාල ඇමතිතුමාගේ කාලයේදී. ඒ වගේම ආයුර්වේදයේ මම කෙටියෙන් කියනවා කිය යුතු කරුණ කීපයක් තියෙනවා වැදගත්. මගේ පියා තමයි ශ්‍රී ලංකා වික්‍රමාරච්චි විදුහලේ කතිකාචාර්යෙක් වෙලා හිටියා කොල්වින් ධර්මදාස සේනාරත්න. ප්‍රසිද්ධ පුද්ගලෙක් මට මේ වෙලාවේ අවස්ථාවේ කියන්න ඕනේ මේ බටහිර වෛද්‍යවරු අපිව සැහැල්ලුවට ලක් කරලා නිග්‍රහවට ලක් කරන්නට කිසිම හේතුවක් නැහැ අපි නීතියෙන් ඇත්තටම World Health මේ කියන්නේ ලෝක ජගත් සෞඛ්‍ය සංවිධානයේ මේ දේශීය වෛද්‍යවරුන්ට තමයි the primary health care system ඒ කියන්නේ ප්‍රාථමික සෞඛ්‍ය අපිට තමයි දුන්නේ ඒ මොකද රාවණා රජ කාලයේදී ගමේ वेदराल के क्यूए अतर पृथुग्रीसी अपे वेद महत्यार दुण वेदगत नंबुनाम्या ईट पास गमे पंसरे हा मुदुर इवगेम गमे जनता मे हमेकनागेम बेंदीम आगतीब इतकोट ये बेंदीम तिबुना रावण रज्जुर हे खाली सहन दुरट पेवत आव ए आप खाली दीतमय पृथुग्रीसी इंग्रीसी लंकाट आवेन पसे मे बटीर वैद्य क्रमीय व्याप्त किरीमट गिया नमुत एलाट यगुल हितपु पारिधि बटीर वैद्य क्रमी सार्थव करगनी बट बेरूना ये बेरूनी ऐ एला देखा गमे फांसल गमे विदराल सा गमी जनतावट तिबुना आवेनिकु संप्रदायिक अपे रटट आवेनिकु देशीय वेदकम इतकोट रावण रजुकालगी फस्से मे शेस्त्रेट दिमल जनताव यम यम हेतु मतापम सिद्ध කියන වෛද්‍ය ක්‍රමය ඇති වුණා. අරාබිකරේ වෛද්‍ය මේ ජනතාව වෙළඳාම කිරීමට ආපුවම යුනානි කියන වේදකම ඇති වුණා. ඒතර ඒ අනුව තමයි අපේ රාවණ රජු කාලයේදී පොත්පත් තුනක් ඇහුවා. පොත් තුනක් ප්‍රකාශ කළා. මහවංශයත් සමග තව පොත් දෙකක්. මේ බටහිර වෛද්‍යවරු ඇවිල්ලා මේක සම්පූර්ණයෙන්ම අපිව විනාශ කිරීමට බැරි වුණ නිසා තමයි අල්මා ආටා කියන 29 වෙනි ලෝක සෞඛ්‍ය සංවිධානයේ 29 වෙනි සැසි වාරයේදී රුසියාවේදී යුනිසෙෆ් ආයතනයත් සමග කිව්වා මේ ආසියාතික කලාපීය රටවල් වල ඒ ඒ අයට ආවේනික වූ වෛද්‍ය ක්‍රම තියෙනවා. මොකද එක රටකින් තව රටකට වෙනස්. ඉතින් ඒ ඒ ඒ රටට ආවේනික වූ වෛද්‍ය සම්ප්‍රදායික රෝග අපි හඳුනා ගන්න ඕන. එම නිසා වෛද්‍යවරු දේශීය වෛද්‍යවරයාව මේකට සහභාගී කරවා ගන්න කියලා ලියලා තියෙනවා මම බය නැතුව බය හැක නැතුව කියනවා ජගත් සෞඛ්‍ය සංවිධානයෙන් අපිට ඒ ඇක්ට් එක ගන්න පුළුවන් මම මේ කර්ෆියු වුණා මම ගන්නවා ඒක නිසා මෙයාලට මේ අපිව තම්බන්න බෑ මේ අපිට අයිති දෙයක් प्राथमिक सौख्य रोग असंगत रोग बो नोवेन रोग मे सैम दयाकम अपिट तिब्ब रोग निर्वाण निवारणीय वेलक्वीम एक प्रिवेंशन मे हेम दयाकम तिब्ब अपिट लीला दुण्य अपिट मे देशे वैद्यवरियाट दुंडु दया नमूत मंदाण मे रटट देशपालनीक वशेन आपुनिसा तमाई अपे मे वगे महिताने एकदास नमसी महिताने प्रेमदास मेथितुमागे काले दी जगत लोक सौख्य संविधाने सेमिनायक कॉन्फरेंस के दिब्ब ममद गिया देदास हतरे दी ट्रेडिशनल मेडिसिन एक देशीय वैद्य क्रम पिलिबांधव सह समूलोट गिय मम एदी अपे मे वैद्यवरुंट तमाई मे देशे वेदका मे प्रिवेंशन रोग वेलक्वीम सह वसंगत रोग बो नोयन रोग मे संबंध सैम देहाक अपिट आवेनिक अपिट दायाद कल देहाक अपिव एक राशि करगन करन्नड गिय बेड़पील नमूत मे रटे अवासनावंत
තත්ත්වයක් අපිට ඇති වෙලා තියෙන්නේ ආපු පාලනේ වැරදි නිසා මන් දන්නේ නැහැ යම් යම් වෛද්‍යවරුන්ව එකතු කරගෙන වට්ටෝරු ලබාගෙන පුංචි මුදලක් සන්තෝෂව දීලා මේවා සියල්ලක්ම පිටරටට විකුණලා තියෙනවා එතකොට ඒගොල්ලෝ සමහර බෙහෙත් හදලා තියෙනවා මට මතකයි ෆ්‍රාන්ස් වල බෙහෙත් හදලා තියෙනවා ජර්මනියේ බෙහෙත් හදලා තියෙන මේ ඔක්කොම අපෙන් ගිය වට්ටෝරු අරගෙන හදලා තියෙනවා ඉතින් මම වැඩිදුර කතා කරන්නේ නැහැ මේක අපිටම ආවේනික වුණ දෙයක් බය නැහැ බයයක් නැතුව මට කියන්න පුළුවන් පුළුවන් නම් ඇක්ට් එක මම අරගෙන තව දවසකට මම ඔබ සියලු දෙනාම මම දැනුවත් කරන්නම් මේක බටහිර වෛද්‍ය ක්‍රමයට ගිහිලා නැහැ මේ සම්පූර්ණයෙන්ම මම එදා හිටම්ම කිව්වා මේ ළඟකදීත් මම කිව්වා ජනාධිපතිතුමාට පවිත්‍රා මැඩම්ව මම පර්සනලි දන්නවා කිව්වා නෙමේ නෙමේ ඒගොල්ලෝ කිසි කෙනෙක්ව මේ වෛද්‍යවරුන් අපි ඒ විදියට තත්වයට හිතන්නේ නැහැ නමුත් රැස්වීමක් තියෙනවා මම පහට විතරම යනවා මටත් එන්න කියලා තියෙනවා නමුත් මම හරි කැමතියි අද මේ පටන් ගත්ත උදේ මින් ඉදිරියට මේ විදියට යන්න මගේ ප්‍රසන්ටේෂන් එක මම කියන්නේ මම ගොඩක් අර ෆොරිනර්ස්ලාට තමයි ට්‍රීට් කරේ මේ වෙදකම් කරේ ඉතින් මම ඒක නවීන විද්‍යානුකූලව යම් කිසි දෙයක් හදලා තියෙනවා ඩොක්ටර් මේ මම හංගේරියාවටත් බෙහෙත් හැරියා කොරෝනා මොකද මගේ ලෙඩ්ඩු ඉන්නවා එයාලට හැරියා එයාලා ගොඩක් සනීප වෙලා ඉන්නවා ඒ වගේම මම දුබායි වලට හැරියා කුවෙට් එකට හැරියා ඒ කියන්නේ මගේ අර පර්සනල් ෆ්‍රෙන්ඩ්ස්ලා නිසා ඉතින් මං හවස ඉදී මං කැමති හෙල්ත් මිනිස්ට්‍රි එකේදී මේවා දැනුවත් කරන්න නමුත් ඔබ තුමාලා මේ පටන් ගත්ත උදේ ඇත්තම දිගටම ගෙනියන්න සම්පූර්ණ සහයෝගය පුළුවන් සහයෝගයක් මම දෙනවා අදිමදි වෙන්න එපා ඔව් ස්තුති කරන්නට නම් බැහැනේ අපිට කලේ මදි පුංචිකමක් මොකද අපි වෛද්‍යවරු වෙනකොට වග කියන්න ඕනේ මම මේ ළඟකදී FBA එකේ පවිත්‍රා මැඩම්ට කිව්වේ කෙනෙක් සැහැන්න මගෙත් එක ආගමන්ට් එකක් ගියා මේ ඇයි ඔබතුමිය බඳි මේ බනින්නේ කියලා මේ මැඩම්ට මොකද අපි සෞඛ්‍ය අමාත්‍යාංශයක් කිව්වම වග කිව යුතු ඇමතිතුමියක් වුණාම එතුමිය කියන්න බෑ මේ අපි 19 වෙනිදා වෙනකොට මේක අපි නතර කරනවා කොහොමද කියන්නේ හරි බෙහෙතක් නැතුව හරි නිසි පිළිවෙලක් නැතුව දැන් මම පිළිගන්නවා මේ කරලා තියෙන දේ හරි ඒක ජනාධිපතිතුමාගේ දැක්ම අනුව මේ මේ කොමියුනිටි එක මේ ස්ප්‍රෙඩ් වෙන්නේ නැතුව නමුත් එතුමියට එහෙම කියන්න බෑ 19 වෙනිදාට අපි මේක මේ නවත්තනවා මේක නවතිනවා කියලා කොහොමද මේ වගකීමෙන් වග කිව යුතු නේද ධාරිතුමියක් හෝ තුමේ හරි කතා කරන්නේ ඉතින් ඒක වැරදි ඒක මං නිර්භයව කියනවා ඒක වැරදි ඉතින් ඒක නිසා දැන් පේනවනේ අද වෙනකොට 755 ඉතින් මීට ඉස්සර වෙලා අපිව මේ ගෙනල්ලා අපිට මාවෙන්නේ කොහොමද දෙයක්නේ ඇයි මේ අපිව මෙහෙම සෑල්ලුවට ලක් කළා මේ ගමේ විදා කියලා අපි වයින් කරලා තියෙන්නේ අනිත් එක අපි පාරම්පරික කියලා කිව්වම අපිට මේක මේ එක්ස්පෙරිමන්ට් කරන්න බෑ මේක පරීක්ෂණ කරන්න බෑ අපිට ආවේනික වේදකම තියෙන නිසා තමයි ලෝක జగත් සෞඛ්‍ය සංවිධානයෙන් කියලා තියෙන්නේ මේ වෛද්‍යවරයා සමග මේ ගමන යන්න. ජාතික ප්‍රතිපත්ති සෞඛ්‍ය ප්‍රතිපත්තියක් හැදුවේ අපිත් එක්ක. මන් දන්නේ නැහැ මේ ඇයි මේ මේ දේශීය වෛද්‍ය සංවිධානයේ මේ ෆැකල්ටි එකට ඇවිල්ලා තියෙන්නේ දොස්තරු වෙන්න ගිය ඈයෝ මෙයාලටයි තැන දීලා තියෙන්නේ. ඒක බොහොම කනගාටුදායක තත්ත්වයක්. ඒ වගේම දේශීය වෛද්‍ය පරිශ්‍රණ ආයතනයේ මගින් අපිට ලිඛිතව කොමසාරිස්තුමා ඉල්ලලා තිබියදීත් මේක වහලා අපිට කරපු ගෞරවයට ඉතාම ගෞරවපූර්ව අපි ස්තුතිවන්ත වෙනවා. සියලු දෙනාටම සුබ මන්දියක් වේවා. මම ගණේකොඩ වෙද පරම්පරාවෙන් පැවතෙන වෛද්‍යවරයෙක් එහෙම වුණත් මගේ දැන් පදිංචිය තියෙන පොල් පිටිකම ඔබතුමාට සියලු දෙනාටම හොඳටම නම මතක ඇති ඊයේ 8 වෙනි මරණය සිදු වුණේ අපේ ප්‍රදේශයේ කුරුණෑගල පොල් පිටිකම ඉතින් ඒ නිසා ඇත්තටම අපිට ලොකු කනගාටුවක් තියෙනවා ඒ කෙසේ වෙතත් අපිට හොඳ ප්‍රතිකාර ක්‍රමයක් මේ ආයුර්වේදයේ තියෙනවා මම වැඩි විස්තර දිගටම කතා කරන්න කාලේ විනාඩි 12 නිසා අර අපේ අර මාත්මයා කියවාගේ අපි රෝගියාගේ මනස තමයි ප්‍රථම කොටම සකස් කරන්න ඕනේ හිත සතුට කරන්න ඕන ඒ නිසා අපිට මනස සතුට කරන්න නම් රෝගියා ඇත්තරම මරණ බය තමයි තියෙන්නේ ඕනම රෝගයක් හැදුනහම මරණ බය තමයි ඇති වෙන්නේ. ඒ මරණ බය නිසා දැන් කොරෝනා කියන්නේත් මරණ බයක් ඇති වෙන රෝගයක්නේ. ඒ නිසා අපි මෙයාගේ මනස හදාන්න නම් අපි ඉස්සරලාම කරන්න ඕනේ මෙයාට හිත හදාන්න ඕනේ. හිත හදාන්න නම් අපිට අපේ
अभी बहुत देवासी विशाल वासी अभी बहुत देवासी मैं अभी तो पुलवां अभी स्वामी नाथ से जानना अभी तो गिनी पीड़ित किए पुआमा गिनी पीड़ित एंग नूलक दाप पुआमा ओन म उन रोग एक टे प्रतिकार करने पुलवां उन बहिनो इन सा अभी यहाँ टे पीड़ित नूलक दाला अभी इटे पासे प्रतिकार कर में पटांगना पालमबेन में अभी करांडो ने अभी उन हदीच गामे में नेता उन रोगे दी उन चिकित्सा वेदी अभी कथा करने कोटे अभी एक पार में बेत में देने ने कसाया रिश्तवार के देने ऐसा अभी पुलु अंतरंग अभी देने पे आवार के पांच वार की सलाह देने ये अभी में प्रतिकार प्रतिकार ये दी अभी तो पुलुआं इस सलाम में पांच वार के देने जंग हम के नाम दाना में सूरसादी पे आओ में सूरसादी पे आओ अभी तो इस सलाम देने पुलुआं මේ පේයාවක් වශයෙන් පාන් ටැක් වශයෙන් එක දෙන්න පුළුවන්. ඒක තේ හැඳි එකක් දවසට තුන් සැරේ ගන්න වාගේ දුන්නාම හොඳ ප්‍රතිකාර ක්‍රමයක් වෙනවා. ඒ වගේම මේ ඒත් එකම ඊළඟට අපි කැඳ වර්ග. දැන් කැඳ වර්ගෙම අපේ ආයුර්වේදයේ තියෙනවා පළවෙනිම ලාජා පේයාව කිව්වොත් ඕනම කෙනෙක් දන්නවා. ලාජා පේයාව දෙන්න පුළුවන්. ලාජා පේයාවක් තවත් තියෙනවා මේ විලඳ ඒ අරගෙන මේ සයිඳලුණු ඉඟුරු ඒවා ඒ ඒ ගන්නට අරගෙන කැඳ හදලා දුන්නාම ඒ උණ බහිනවා ඊට පස්සේ විෂ්ණු ක්‍රාන්ති කැඳ දෙන්න පුළුවන් යකිනාරං ගොටකොල හීම්බෝ විටියා මොණ්ඩ කුඩුම්බිය මුගුණ වෙන හාතාවාරී එළබටු ඇල්තිබුටු කරපිංචා කොල්පලා මෙන්න මේවා ශ්වේත පර්පට විශේෂයෙන් ශ්වේත පර්පට ඊටාම ගුණයි අපි ශ්වේත පර්පට කිව්වොත් සමහර කෙනෙක් දන්නේ නැහැ මේ එක එක ප්‍රදේශ වලින් වෙනස් නම් වෙනස් වෙන නිසා ශ්වේත පර්පට කියලා කියන්නේ මේ කොක් මොටෝට ඉතාමත්ම හොඳයි ಗುಣදායක අක්මාව වඩනවා අර මෙතුමාගේ වගේ අක්මාව තමයි ආරක්ෂා කරගන්න වෙන්නේ කොක් මොටෝලින් මේ අක්මාව ආරක්ෂා වෙනවා ඒ නිසා අපි කොක් මොට ගැන විශේෂයෙන් දෙනවා ඊට පස්සේ අපි එතනින් පස්සේ අපි කැඳ වර්ග මේ විදිහට දීලා ඊට පස්සේ අපිට දෙන්න පුළුවන් දාර්පර්පට කවාතය ඒ දාර්පර්පට කවාතය දෙනවා ඒත් එක්කම අපි දෙනවා පංචතික්ත කවාතය ඊට පස්සේ පටවලාදී කවාතය දෙන්න පුළුවන් මේ විදිහට ඒ කවාත වර්ග දෙනවා ඒ දීලා තව ඊට පස්සේ තියෙනවා මේ කසාය වර්ග දෙන්න පුළුවන් දෙන්න දෙබුඩු කසාය දෙන්න පුළුවන් ඒ වගේම තව ඒ වගේ තියෙනවා මේ නාගරාදී කවාතේ මේ මේ කටංකටේරි මුස්තංච කියන කසාය අපිට දෙන්න පුළුවන් මේක ඉතාම හොඳයි මේ කසායේ තියෙන කටංකටේරි මුස්තංචය සර්ලංගජ පිප්පලි සුන්ටි බාර්ගිච්ච තසීද්දන් කසායක් තීතිකා පහක් යන මේක ඉතාමත්ම අපිට අද්දුටු ප්‍රත්‍යක්ෂ ඖෂධයක් ඒත් එකම සීතාරාම වටි ගුලි වශයෙන් දෙන්න පුළුවන් විදුරුනන්ද ගුලිය දෙන්න පුළුවන් විදුරුනන්ද ගුලිය ඉතාම ප්‍රත්‍යක්ෂයි විදුරුනන්ද ගුලියට එන්නේ ඖෂධ දෙකක් තුනක් විතර වගේ එන්නේ ඉතාම ප්‍රත්‍යක්ෂ වශයෙන් හදාගත්තාම විෂෙන් විෂ නසනවා කියන කාරණය තමයි මෙතනදී අපි තේරුම් ගත යුත්තේ මේක ඉතාම විෂයි ඒක දෙන්න ඕනේ අමු වැට සහ ලොකු කෙනෙකුට අමු වැටයක් විතර ප්‍රමාණය කුඩා කෙනෙකුට දෙන්නේ කුරහන් වැටයක් විතර ප්‍රමාණය දෙන්නේ කරවිලකොළ ඉස්මේ මේක දුන්නාම ඉතාම ඉක්මනින්ම ශ්වසනගත රෝග සහ උණ ඉක්මනින් බහිනවා මේක අපිට අපේ පරම්පරාවට ඉතාම ප්‍රත්‍යක්ෂ ඖෂධයක් ඒත් එක්කම දේශීය වශයෙන්ොත් ආයුර්වේද වශයෙන්ොත් මෙතන මේ සීතාරාම සෞභාග්‍ය වටිය මෘතුංජ වටිය ත්‍රිභුවන කීර්ති රස ඒ වගේ දේ ඒවා ටික අපිට පාවිච්චි කරන්න පුළුවන් එතකොට බුද්ධ රාජ කල්කේ ඒ වගේම චන්ද්‍ර කල්කේ දසඳුන් කල්කේ අපි ඇත්තරම අපි අපේ ප්‍රතිශක්තියමයි වැඩි කරන්න ඕනන්නේ ප්‍රතිශක්තිය වැඩි කරනකොට මේ දසඳුන් කල්කයෙන් ඉතාම ගුණයක් අපිට ලැබෙනවා ඒත් එක්කම තමයි නවරත්න කල්කයේ සර්කරාදි කල්කයේ අනිත් එක තමයි දේශීය වශයෙන් අපේ තියෙන ජම්බීර කල්කයේ හැම වෛද්‍ය පරම්පරාවකම එක එක විදිහට එනවා ඒ කොහොමනත් ඒ හැම එකෙන් ඖෂධ එක දෙක අඩු වැඩි වුණත් ජම්බීර කල්කයේ ඉතාමත් හොඳයි චූර්ණ වර්ග වශයෙන් මහා සුදර්ශන චූර්ණය ඒ වගේම තාලිසාදිය දේශීය චිකිත්සාවේ එන මහා සන්නිකුඩ සෑම අවස්ථාවකම මේක හොඳින් ක්‍රියාත්මක වෙනවා දෙන්න පුළුවන්
अभी वाकि श्वसनगत रोग सह उन्न प्रतिष्ठारोग इंफ्लुएंसा वागे अवस्था अभी दीलतीनो इतना हंदर वेड करण दिन सापिट मे कोरोना वेक दिए हकी विश्वास अभी दुलतीनो एक्म अमृत अरिष्टे पर्पराब्दे पिपाल्याद्यासवे मे अरिष्टवर्गोलिन पर्पटाब्दे अभी चिकित्सा मे हुदमेक मे तनिकरम मे पत्पाड़गं देंड पुलवा उन्नट उन बहिनो ये पत्पाड़गं कुलेटाइते कत्तमा यर पत्पाड़गं अभावेदी देंड पुलवा श्वेत पार्पट पत्पाड़गं नत्ता एक प्रतिनिधि अक्वसे श्वेत पार्पट देंड पुलवा कियने कोप्मोट एनिसा दें मे कटेतु वलदी अभी मे रोगी सुपत् करगनीमे हकियावो तीनो इदि मे एटिक तम प्रतिकार वस्यम मां कियाने अनित एक तम अपे मेक विश्वास वेडक मे वेडक कटेतु वलदी मैते अपे नितर नितर मेक अभी धीरमात् करमिंग अपे वेडक कटेतु वलट उदा उपकार करन्ने वयम पला सभा आयुध कुमसारुम सह एवागेम तारक समान श्री भंडार मेतुम अभी विविध उपकार करना मेवा क्रियात्मक युम अभी स्तुतिवंत मम समण स्तुति सील दिनाटम तेरुवन सर नाय आय भवन मगे नाम नीलांकर अविनाथ जयशेखर मम एक सत्स्य हटेके नियांगोड सन्न उर्मकांकन परंपरा वे राजवाइद्य परंपरा वे वर्तमान पूर्वक दंट सेवेकर दलदा मालिका वे भंडार राजकारी एक अभी दलदा मालिका वे निरोधायन वेडपील देशीय प्रतिकार अणु ए वेडपील मौलिकात्न गरुदीवड़ निर्मित मागे संकल्प अणु कटित गरी मम मैन अति के लिए ඉතින් අපි ඔක්කොම දැන් මෙතන එකමුතු වෙන එක තමයි හොඳම මුතු එකමුතු කියන එක තමයි හොඳම සංකල්පය ඒ සංකල්පයේ යටතේ මධ්‍යම පළාතේ ඉන්න දක්ෂම දේශීය වෛද්‍යවරු කීප දෙනෙක් එකතු වෙලා අපි සැලැස්මක් හැදුවා මේ COVID-19 කියන රෝගය එහෙම නැත්නම් මේ වෛරස් එක යටපත් කරලා රෝගීන් සුවපත් කිරීම පිළිබඳව ඒකෙදි අපිත් එක්ක වෛද්‍යවරු කීප දෙනෙක් එකතු වුණා ඒයින් ප්‍රධානම දෙන්නෙක් තමයි මෙතන මේ ඉන්නේ එනි සෙන්රත් නිරෝෂන් මහත්මයා එතුමා අත්තරගම වෙද පරම්පරාවට උරුමකම් කියන වෙද මහත්තයෙක් ඒ වගේම මේ වෛද්‍ය කාංගර මහත්මයා එතුමා කාංගර වෛද්‍ය පරම්පරාව මම හිතන්නේ සෑහෙන කාලයක් පරණ ඒ කියන්නේ පුරාණ වෙද පරම්පරාවකින් පැවතෙන වර්තමාන පුරුක ඉතින් කොහොම හරි අපි ඔක්කොම ඇයි මේ ප්‍රතිකාර ගැනම කතා කරන්නේ පළවෙනි දේ ඒක දැන් ලංකාවේ 2.20 ලක්ෂයක් ජනතාව ඉන්නවා දැන් රෝගීන් හොයාගෙන තියෙන 755යි මරණ සංඛ්‍යාව 8යි ඉතින් මේ අපිට දෙන්න මේ 755 අපිට දෙන්න ඇයි අපිට බැරි මේ 2.20 ලක්ෂයක් ජනතාවෙන් අර 2.20 ලක්ෂයට ආසන්න ඒ ජනතාව ලෙඩුම් බවට පත් කරන එක වළක්වන්නේ ඇයි අපිට බැරි ලංකාවේ ජනගහණයෙන් අපි දන්නවා රොබර්ට් නොක්ස් එදා හෙළදිවේ කිව්ව විදිහට ලංකාවේ කිසිදු වෛද්‍යවරයෙක් නැහැ හේතුව ඇයි ලංකාවේ සියලුම දෙනා වෛද්‍යවරු මගේ හැම කෙනෙක්ම දැන් අම්මා තමයි පළවෙනි වෛද්‍යවරියනේ गेदर इलेबटू टीक को मल्ली टीक मे ओकोम टीक त्यागन वेलल तंबल दिन्य अम्म अभी अभी इंग्लिश लंका डावे तेकुड़ नै कॉपी नै मतक त्याग अभी दिनपता पाने के तेकुड़ अभी नै एना बीवे मोनाद कहाट बीवा मोन कहाट रणवरा इमुस बेलीम मे कहाट अभी बीवा मेवा मुखाद दिए मेवा दिए स्वभाव धर्मे प्रभव हैंगी चिगुणे एक मुखाद खेरे प्रतिशक्ति करणे वैडिकर पे අපේ හැමෝටම අවසර බුද්ධ වචනෙට අනුව නම් ලෙඩට බෙහෙත් නැහැ. ඒක තමයි ඇත්ත. වෛද්‍යවරු මොන මොන කතන්දර රෝග ගැන කිව්වත් ලෙඩට බෙහෙත් නැහැ. ඉපදුනත් අපි මැරෙන්නම් වෙනවා. ඒකට හේතුවක් අපි හොයාගන්නවා. ඒවට රෝග කියලා කියනවා. මට කියන්න නිකමට දියවැඩියාව හොඳ වෙච්ච කෙනෙක් මෙට්ෆොමින් හරි ඉන්සියුලින් හරි විදලා මැරෙන කල්ම වුණා. හොඳ වෙන්නේ නැහැ. ලොසාටන් හරි සාට් හරි බිහිලා ප්‍රෙෂර් සනීප වෙච්ච කෙනෙක් කවුරුත් නැහැ. මැරෙන කල්ම වුණා. ඒ කැල්සාන බීල ආතරයිටිස් හොඳ වෙච්ච කෙනෙක් නෑ මරණ කල්ම වුණා ඉතින් අපි ප්‍රතිකාර කියලා දෙයක් කරනවාද වෛද්‍යවරු දේශීය වෛද්‍යවරු හෝ ආයුර්වේද වෛද්‍යවරු හෝ හෝමියෝපති වෛද්‍යවරු නැචරෝපති ඔස්ටියෝපති මේ විවිධාකාර වෛද්‍යවරු ඉන්නවනේ ඒතර මේ ප්‍රතිකාර කියලා අපි දෙයක් කරනවාද පැහැදිලිවම දේශීය වෛද්‍ය ක්‍රමය තුල මට අනුව නම් ප්‍රතිකාර කියලා දෙයක් නෑ අපි තියන්නේ ප්‍රතිශක්තිකරණය ඇති කිරීම තමයි අපි කරන්නේ පැහැදිලිවම කරන්නේ
දැමකියුවා අපි යම්කිසි ගහක කෝලයක් මූලක් ගෙඩියක් මේකක් වේලලා තම්බල බිව්වොත් එහෙම ඒක කහට එකක් පානයක් දැන් අපි කසාය කියලා කරන්නේ මොකද්ද ඒක නෙවෙයිද කසායකින් කරන්නේත් ඒක තමයි තේ කියලා බොන එක කසායක් නෙවෙයිද දැන් සමාජයේ මතයක් ගොඩනගාගෙන යනවා අරිෂ්ඨ බිව්වම වකුගඩු සවුත් වෙනවා අක්මාවට හොඳ නැහැ මේ දීර්ඝ කාලයක් තිස්සේ මේවා ගත්තාම මේ දේශීය ප්‍රතිකාර ගත්තාම එමු නැත්නම් ආයුර්වේද ප්‍රතිකාර ගත්තාම වකුගඩු සවුත් වෙලා තමයි මරණයට පත් වෙන්නේ මේ බිල් එක හදලා තියෙනවා හැබැයි මතක තියාගන්න යටත් පිරිසෙන් අපි දෙන හැම කසායකෙම එහෙම නැත්නම් අපි දෙන හැම ප්‍රතිකාරයකම වට්ටෝරු අපි දන්නවා දන්නවද නැද්ද පැහැදිලිවම දන්න කවුරු හරි බටහිර වෛද්‍යවරයෙක් ඉන්නවා නම් එතුමා දෙන PCM වල පැරසිටමෝල් ඕනම තැනකින් ගන්න පුළුවන් බුලත් විටම්මලකට පැරසිටමෝල් තියෙනවා වට්ටෝරුවක් කියන්නේ කියන්නේ විශේෂඥ වෛද්‍යවරයෙක් තුනක් කියන්නේ වට්ටෝරුව කියන්න පුළුවන්ද කියලා කියන්න දන්නේ නැහැ එතකොට අරිෂ්ඨ දේශීය වෛද්‍යක මේ අරිෂ්ඨය අපි තියෙන සුරා අපි අරිෂ්ඨ හදන්නේ නැහැ අපි හදන්නේ සුරා ඉතින් කොහොම හරි අරිෂ්ඨ බෝතලයක් වත්තා මිලිලීටර් 750ක් තියෙනවා මේ 750 ඩෝස් එකක් ඇරියන එහෙම නැත්නම් ප්‍රතිකාර දෙන ප්‍රමාණය අනුව ගත්තාම දවස් 21ක පමණ ප්‍රතිකාර ප්‍රමාණය ඔය සරයි කියන අක්මාවට අහිතයි කියන වකුගඩු දිය වෙනවා කියන ඕනම අරිෂ්ඨ බෝතලයක් කො දෙකක් ඒ කියන්නේ මාසික මාර්ගක ප්‍රමාණ ඖෂධ මාත්‍රාවක් මම එකපාර බීලා පෙන්නන්න කිසිම ගැටලුවක් නැහැ මම එකපාර බීලා පෙන්නනවා වකුගඩු අක්මා අසනීප වෙනවා නම් හැබැයි මම ඉල්ලනවා ඒ අභියෝගේ බාර ගන්න බටහිර වෛද්‍යවරයාට මේ පෙට්ටි කඩෙන් ගන්න පුළුවන් පොඩි නදරුවා කඩේට යවලා ගන්න පුළුවන් PCM පැරසිටමෝල් මාතා වැඩිහිටි මාත්‍රාව මිලිග්‍රෑම් 500ක පෙති දෙකක් පෑ 6න් 6ට එතකොට සාමාන්‍යයෙන් ඕනම රෝගයකදී ප්‍රතිකාරයක් ඇටියට දවස් 3ක මාත්‍රාවක් දෙන්නේ ඒක දෙන්නේ ගොඩක් වෙලාවට පෑ 6න් 6 නෙවෙයි දවසට 3 වතාව උදේ දවල් රෑ එතකොට පෙති දෙකක් ගත්තාම ග්‍රෑම් 1යි දවසට ග්‍රෑම් 3යි ග්‍රෑම් 9යි මේ ග්‍රෑම් 9 පෙති 18යි නේ මේ පෙති 18 දවස් 3ක ඩෝස් එක පුළුවන් නම් එකපාර බීලා පෙන්නන්න අපි කතා කරන්නේ මෙට්ෆෝමින් ගැන ලොසාටන් ගැන නිදිපෙති ගැන එහෙම නැත්නම් වෙන සප්ලිමන්ට් ගැන ඕනම දෙයක් ගැන මේ සැර අඩුයි කියන මාත්‍රාව මේ කියන ඕනම කෙනෙක්ට දෙන්න පුළුවන් කියලා හිතානින් ළමා පැන්ඩෝල් කියලා ඉපදිච්ච දරුවාගේ ඉඳලා දෙන මේ බටහිර ඖෂධ දැන් තේරෙනවද කොතනද මාර්යා හැංගිලා ඉන්නේ කියලා කොතනද බිල්ලා හැංගිලා ඉන්නේ කියලා එහෙනම් මේ ස්වභාවික දේවල් වල අපේ ඇඟත් එක්ක තියෙනවා සම්පූර්ණ බැඳීමක් මොකද හේතුව අපි ස්වභාව ධර්මයේ තවත් එක සූත්‍රපාණියක් විතරයි ස්වභාව ධර්මයට මේ මනුෂ්‍යයද බල්ලද එහෙම අදාළ නැහැ ඒකනේ මේ බැට දෙන්නේ නේද අපිට මිනිස්සුන් හැටියට මේ අපි බය වෙලා රැස් වෙලා මේ බීතිකාවට පත් වුණාට ස්වභාව ධර්මයේ බලන්න මේ එන දිගට පාර දිගට නේද මල් පිපිලා තියෙනවා ගස්වල කොළ හැදිලා තියෙනවා ගස්වල නේද ගොඩාක් ස්වභාව ධර්මයේ වෙනස් වෙලා තියෙනවා එහෙම නැත්නම් ඕසෝන් ස්තරයේ තිබ්බ පළදු අපි විසින් මිනිස්යෝ මානව ප්‍රජාව විසින් ඇති කරන ලද පළදු ස්වභාව ධර්මයේ විසින්ම නැවත සූපත් කරගෙන තියෙනවා හොඳයි මේ අපි ඊළඟට ඇත්තටම කියන්න ඕනේ අපිට දේශීය ප්‍රතිකාර නෙවෙයි අපි බලාපොරොත්තු වෙන්න ඕනේ මිනිස්සුන්ගේ ප්‍රතිශක්තිකරණය වැඩි කරන එක ඒ ප්‍රතිශක්තිකරණය වැඩි කරන්න දේශීය ඔබලා ඖෂධ හැටියට හඳුන්වන අපි ආහාර කියලා හඳුන්වන දේවල් ගොඩක් තියෙනවා බුදුහාමුදුරුවෝ කියන්නේ සබ්බේ සත්තා ඖෂධට්ටිතිකා කියලා බුදුහාමුදුරුවෝ කියේ සබ්බේ සත්තා ආහාරට්ටිතිකා එහෙනම් ආහාරය ප්‍රධාන වෙන්නේ මේ ආහාර හතර අපිට කුඩු කන්න පුළුවන් මේ ආහාර හතර අපිට අග්ගලා වගේ ගුලි කන්න පුළුවන් අපිට කහට පාන වර්ග කසාය බොන්න පුළුවන්. ඒ වගේම කැඳ වර්ග ගන්න පුළුවන්. ඉතින් ඔබලාට රෝගින් එන්නේ නැහැ කියලා විවේචනයක් කරන්න එපා. ඔබලා පැහැදිලිවම මේ ඉතුරු වෙලා ඉන්න 2 කෝටි 20 ලක්ෂයක් වෙච්ච මේ ජනතාව රෝගී නොවෙන්න කටයුතු කරන්න. ඒක තමයි ඔබලාගේ වාදකීම. ඒක තමයි වෛද්‍යවරයෙක්ගේ ප්‍රධාන කාර්ය වෙන්න ඕනේ. ඒකයි ඇත්ත. එහෙනම් මෙතන ඉඳලා ඒ වෙනුවෙන් කටයුතු කරන්න දැන් මම කියන්න ඒ වෙනුවෙන් අපි කරපු සැලැස්ම මොකක්ද කියලා. වෙදකමක ප්‍රධාන අරමුණු දෙකයි. එකක් තමයි රෝගියාගේ රෝගීභාවය තුරන් කිරීම. අනිත් එක තමයි නිරෝගී පුද්ගලයාගේ නිරෝගීභාවය ආරක්ෂා කිරීම. ඉතින් මේ නිරෝගී පුද්ගලයාගේ නිරෝගීභාවය ආරක්ෂා කරන්න ඔබලට ඉන්නවා බටහිර වෛද්‍යවරුන්ගේ 755යි. ඔබලට ඉන්නවා 2 කෝටි 20 ලක්ෂයක්. ඒකට ඒ වෙනුවෙන් කටයුතු කරන්න. ඒ වෙනුවෙන් පළවෙනි දේ ඕන්න කියලා දෙන්න පළවෙනි දේ මනස. ලෙඩක් ඇති වෙන ප්‍රධානම හේතුව වෙන්නේ මනස. මනස වැටුණොත් මනෝපුබ්බංගම දැම මනෝසිට මනසයි ප්‍රධාන. එනම් මනස හොඳට පවත්වා ගන්න ඕනේ. සෙම ඇති වෙන්න මානසික විහරණ. ඔය ඔක්කොමල්ලම දන්නවා. ඒ විහරණ වලින් ඈත් කරන්න කියන්නේ. දුක් වෙන්න එපා, ක්‍රෝධ කරන්න එපා,
නේද මේ වගේ දේවල් වලින් ඈත් වෙන්න කියන්නේ දෙක ආහාර මොනවද ආහාර ශරීරය ප්‍රතිශක්තිකරණය බිඳරන ප්‍රධානම දේ ග්ලූටන් අඩංගු පාන් පිටි අප රටේ දෛනිකව පරිභෝජනය කරන ප්‍රධානම ආහාරය පාන් පිටි උදාහරණයක් විදියට මම කියන්නම් මේ ළඟ එනවා විසක් විසක් වලට අපි කූඩු හදනවා මේ කූඩු හදන්න අපි ගන්නෑ ගම් අපි ගන්නේ පාප්ප මේ පාප්ප හදන්න ගන්නේ පිටි ජාතියක වුණු අතර ඒකට අපි ගන්නෑ හාල් පිටි කුරක්කම් පිටි මුදු පිටි කිතුල් පිටි අපි ගන්නේ පාන් පිටි ඇයි පාන් පිටි ගන්නෙ පාන් පිටි ඇලවෙනවා අනික් කොහේ ඇලවෙනවද ඇලවෙන්නේ නැහැ ඇයි පාන් පිටි ඇලෙන්නේ ඇලවෙන ගුණයක් තියෙනවා ඒකට කියනවා ප්‍රබේ මොකක්ද ඒ ගුණය රසායන සංයුතිය අපි කිව්වොත් ග්ලූටන් ඉංග්‍රීසියෙන් ග්ලූ කියන්නේ ගම් වලට එහෙනම් මේ ගම් කාපුවාම මොකද වෙන්නේ බඩට ගියාම ආමාශයේ තැම්පත් වෙනවා අක්මාවේ තැම්පත් වෙනවා හෘද නාල වල තැම්පත් වෙනවා අන්න ඊට පස්සේ රෝග ඇති වෙනවා එහෙනම් දන්තාව දැනුවත් කරන්න මේ පාන් පිටි වල නිෂ්පාදනය කරපු ආහාර ගන්න එපා ඊට පස්සේ මේකට හොඳ නැහැ ඉස්සෝ දැල්ල පොකිරිස්සෝ බලමාළු බලකරවල රයිස් කොත්රෝටි පරාටා නේ මේ වගේ કૃතිම ආහාර එහෙම නැත්නම් මේ උෂ්ණ අධික ආහාර මේ දේවල් කන්න එපා දැනුවත් කරන්න ඊළඟට කප ඇති කරන දේවල් මොනවද රාත්‍රී රාත්‍රියේදී අපි ගන්න සීතල ආහාර මේ සීතල ආහාර රැට ගන්න එපා කියන්නේ දීර්ඝගතිය වැඩිපුර තියෙන ආහාර ගන්න එපා කියලා කියන්නේ රාත්‍රියේදී දීර්ඝගතිය වැඩිපුර ආහාර ගන්න එපා ඊළඟට කප ඇති කරන විහර මොනවද රාත්‍රියේදී අවේලා විස්නාන මේ වගේ අපි දන්නවනේ සෙම ඇති වෙන හේතු කාරණා රාශිය මේවා පිළිබඳව දැනුවත් කරන්න පළවෙනිම දේ රෝගියාගේ රෝගී භාවය තුරන් කිරීම. ඊට අමතරව අපිට තියෙනවා ප්‍රතිකාරනේ මොනවද ප්‍රතිකාර? දුමය. අපිට පුළුවන් දුම් අල්ලන්න. අපි දල්දා මාලිගාවේදී හොඳයි. දල්දා මාලිගාවේදී අපි කරේ දුම් අල්ලන එක. ඒ දුම් එක පිළිබඳව පරීක්ෂණයක් අදටත් ITI ආයතනය විසින් කරලා තියෙනවා. මේ සුදර්ශන ආචාර්යතුමා තමයි ඒ සම්බන්ධව කටයුතු කරේ. ඒක සාර්ථක ප්‍රතිඵල පෙන්වලා තියෙනවා බටහිර විද්‍යාත්මකව ඔප්පු කරලා තියෙනවා. ඊළඟට අපි ස්වභාවික දීර්යයකින් ඖෂධ කීපයක් එකතු කරලා හදපු දීර්යයකින් අත්ෝෂ අත් ශෝධනය කරන්න එහෙම නැත්නම් දෑස් ශෝධනය කරන්න මූ ශෝධනය කරන්න අතපය ශෝධනය කරන්න අපි නිර්මාණය කර ස්වභාවික මේ කහ අඩංගු ප්‍රධාන ඖෂධ හයකින් එන දීර්යයක් ඒකත් හොඳ ප්‍රතිඵල පෙන්නලා තියෙනවා ඉතින් මේ වගේ ස්වභාවික ක්‍රමවලට යන්න නිරෝධායනය වෙන එක තමයි අපේ පළවෙනි දේ ඒ පිළිබඳව ජනතාව දැනුවත් කරන්න ඒ වෙනුවෙන් අපි හදාපු සැලැස්මක් තියෙනවා අපේ ප්‍රබුද්ධ විද්වත් මණ්ඩලයට අපි ඒක ඉදිරිපත් කරන්න ඊළඟට රෝගී භාවය තුරන් කිරීම පිළිබඳ ප්‍රතිකාර පිළිබඳව තමයි අපි දැනුවත් කරන්නේ ඊළඟට ඒකදී අපි ප්‍රධාන වශයෙන් ඖෂධීය තෙල් තෙල් එකක් නිෂ්පාදනය කරා ඒක හැදුවේ අපේ අත්තරගම පරම්පරාවට අදාළ මේ සෙන්ටර් නිරෝෂන් මහත්තයා ඒකේ ප්‍රධාන ඖෂධය නිකම් අදටිය දෙහිඹුරු රතුළුන් කුප්පමේනි එරබදු අමුණෙල්ලි මුරුංගකොළ මල්පිපොල් එහෙම නැත්නම් රැණපැපොල් සුදුළුණු කරපිංච සූදකොට්ටන් සාදික්ක සුදුළු වැල්මි මේ වගේ වට්ටෝරුවක් තියෙනවා තෙල් හැටියට ගන්නවා තල් තෙල් පොල් තෙල් ගී තෙල් මී තෙල් කොහොමද දෙල්ලෙන් රුතේ මේවා නිෂ්පාදනය කරපු තෙල් එක මේ ඖෂධ පිළිබඳව අපිට පුළුවන් ITI ආයතනත් එක්ක එකතු වෙලා රසායන සංයුතියේ ගුණාත්මක භාවය පිළිබඳව අධ්‍යයනයක් කරන්න. ඉතින් මේ තෙල් එක අපි භාවිත කරනවා. ඊළඟට අපි රෝගියෙක්ට ප්‍රධාන අවදි හතරකට අපි සාධ්‍ය අසාධ්‍ය කුච්ච සාධ්‍ය සහ දුඩ කුච්ච සාධ්‍ය කියලා රෝගින්ව වර්ග කරනවා. ඒ වර්ග කරද්දී සාධ්‍ය තත්ත්වයේ රෝගියෙක්ට අපි ප්‍රධාන වශයෙන් දෙනවා කසාය. ඒ කසාය වලදී දෙන්නේ අරලු බුළු නෙල්ලි තිප්පිලි වලින් හදාපු කසාය. ඊළඟට ඒකේ දෙවෙනි අවස්ථාවේදී ඒ කසායට අමතරව දෙවෙනි අවස්ථාවේදී එලබටු කටුවල් බඩ කොත්තුමල්ලි පත් පාඩගම් මේව සරල පෙහෙත් මේවෙන් හදන කසාය ඒ වගේම තුන්වෙනි අවස්ථාවේ ටිකක් සාධ්‍ය මට්ටම පැනපු අවස්ථාවේදී අපිට භාවිත කරන්න පුළුවන් එලබටු කටුවල් බඩ ඉඳුරු ගම් මිරිස් මේ වගේ ඒවෙන් එන කසාය ඊළඟට කාන්තර වෙද පරම්පරාවේ නිර්මාණය කරන ලද කසායක් තියෙනවා ඉඟුරු කම්මිරිස් තිප්පිලි තිප්පිලි මුල් කොත්තමල්ලි නිකමුල් මේවෙන් හදපු ඊට අමතරව චූර්ණයක් තියෙනවා මේ රෝගින්ගේ රෝගීභාවය නැති කරලා ප්‍රතිශක්තිකරණය වැඩි කරගන්න හදපු කොත්තමල්ලි ඉඟුරු කංශා ගම්මිරිස් වලින් නිර්මාණය කරපු ඊට පස්සේ මෙන්න මේ කවිය අනුව අපිට පෙනී යනවා විස බීජ පිළිබඳව එහෙම නැත්නම් මේ කොරෝනා නෙවෙයි මේ විස බීජ ලෝකේ හොයාගෙන තියෙන තාම 2000ක් විතර කොරෝනා හොයාගෙන 1960 ඒත් හැබැයි කුකුළොන්ට හැදිච්ච හන්ද ඒක 2002 2003 2005 2019 මේ වගේ ආකාරයට විවිධ ප්‍රබලවට ලක් වෙලා තියෙනවා මේ රෝගේ න ප්‍රධාන ලක්ෂණ තමයි උණත් අධ කැසි හිසරු දාවත් දිය පිපාස සීතලා අතත් පාදක සීතලත් වී අක්කරා මුල් මුවතුලා බඩත් දුගුලා ඇඟත් රිදෙමින් ශ්වාස කාසත් පැමිණිලා ඉලත් ඇවිලිදී රුදත් සමගින් දමයි දහඩිය සිහිමුලා මේ තමයි රෝග කොරෝනා රෝගයේ ලක්ෂණ ටික මේක මේ අද කී එක කීප එකක් නෙමෙයි 1500කට වඩා ඓතිහාසිකට කලින් දේශීය වෙදකමේදී කියලා තියෙනවා ඒසර කොරෝනා වලට දේශීය ප්‍රතිකාර නැහැ කියන කාටවත් දැන් ඒ අවස්ථාවේදී දෙන්න පුළුවන් කසායක් තියෙනවා ඒකේදී ඖෂධ අපිට හම්බෙනවා 28ක් 29ක් විතර ඖෂධ ප්‍රමාණයක් ඒකේ තියෙනවා සත්සඳ මුල් ඉරමුතු දුම් මැල්ල එලබටු කටුවල් බඩු කහඹිලිය කුඩු මිරිස් අපි මේ වට්ටෝරු සමගම විද්වත් මණ්ඩලයට ඒක ඉදිරිපත් කරනවා ඊට අමතරව අපිට පුළුවන්
මේ සම්බන්ධයෙන් වේදු අල්ලන දුන් අල්ලන දුන් අල්ලන එක ගැන අපි බොහෝ දෙනෙක් කතා කරා මොකද මේ පෙනහළු වල තියෙන දු සෙම කොටස් ටික ගලවලා ඉවත් කරන ප්‍රධාන කර්මයන් අපි දෙකයි කරන්නේ එකක් තමයි හුමාලය අල්ලන එක අනිත් එක තමයි නස්න කර්ම නස්න කිරීමේ අවධානමක් තියෙනවා මොකද මේ මොහොතේදී රෝගිය රෝගින්ගේ සෙම කොටස් ටික බිමට දැම්මාන් පස්සේ ඒවා තවත් රෝගී මේ පුද්ගලයන්ට ආසාදනය වීමේ හැකියාවක් තියෙනවා එහෙනම් ප්‍රධානම දේ දුන් අල්ලන්න පුළුවන් අපිට හුමාලය අල්ලන්න පුළුවන් පෙනහළු පිරිසිදු කරන්න පුළුවන් ඒ සඳහා නිකපාවට්ට කොහොඹ මේ වගේ කොළවලින් දෙහි දෙහි ලෙලි වලින් අදාගත් දූමයන් අපි නිර්මාණය කරලා තිනවා ඊට පස්සේ මේක ගර්භණීන්ට දෙන්න බෑ මේ වගේ ප්‍රධාන කසාය හේතුව තමයි ගර්භණීන්ගේ කැබි දරුවෙක් ඉන්නවා ඒතර මේ ගන්න බෙහෙත් ගොඩක් ඒවා රූක්ෂයි එහෙනම් ගර්භණීන් වෙනුවෙන් අපි විශේෂ කසායක් නිර්මාණය කරලා තිනවා මේ කොරෝනා වගේ තත්ත්වයකදී එයාලා වෙනුවෙන්ම දෙන්න ඊළඟට කුඩා බිහිදු දරුවන්ට හැදලා තිනවා මාස දෙකේ මාස හයේ මාස හතරේ ඒ දරුවන්ට දෙන්න බෑ මේ වැඩි හිටියන්ට දෙන බොහෝ තද ඖෂධ ඒක හන්දා ඒ දරුවෝ වෙනුවෙන් අමු අදකහ කොළහාල රම්මානිස්ස දළු තුඹ දළු රතුළුණු සුදුළුණු මේවා අරගෙන කොටලා තම් වණ්ඩුවේ තම්බලා පෙරලගත්ත යුෂ තල තෙල් එක්ක ළමා මාත්‍රාවෙන් ඒ කියන්නේ බොහෝ මල්ප මාත්‍රාවෙන් දෙන විදිහට අපි එහෙමත් හදලා තිනවා ඊළාට අද දරුවන්ට ඉතා කුඩා බිල්නද ඉපදිලා දවස් දෙකෙන් තුනෙන් හතේ ඒ වගේ දරුවන්ට අරළු සහිතලුණු මව් කිරි ගලගාලා ඉතා මේ මේ ඇඟිලි තුඩු වල දැවටෙන ප්‍රමාණයෙන් දිවේ ගන්න අපි එහෙමත් හදලා තිනවා ඊළඟට මේ උපගම පශ්චාත් කර්ම විදිහට මේ රෝගියා දුර්වල වෙනවා එයාගේ පෙනහළු ක්‍රියාකාරීත්වය දුර්වල වෙනවා අත්මා ක්‍රියාකාරීත්වය දුර්වල මේ කෙට්ටු වෙච්චි කුෂ වෙච්චි ශරීරයේ දුර්වල වෙච්චි කට්ටියගේ ප්‍රතිශක්තිකරණය වැඩි කරන්න අපි චූර්ණයක් හදලා තියෙනවා අරළු බුළු නෙල්ලි සිද්ධීගුරු ගම්මිරිස් තිප්පිලි වලංගසා රත්නිටුන් මේ වගේ දේවල් දාලා මේ පෙනියෙන් දෙන කුඩු එකක් එතකොට ඒ වගේම ඒකට කැඳ අපිට භාවිතා කරන්න පුළුවන් කැඳ තමයි ආමාශයේදී පහසුවෙන් අවශෝෂණය වෙන්නේ ගුලිකල්ක චූර්ණ මේවට වඩා ඒ වැදේ දියුල් කුප්පමෙණිය කරපිච්ච කරස්සක මොනර කුඩුම් මේ තොටිල්ල පොතු ඇද්දෙමඩ පොතු ඒ වගේ හදාගත්ත කැඳ අපිට දෙන්න පුළුවන් සුදුළුණු ගම්මිරිස් කුරුඳු එනසල් මේ වගේ දේවල් දාලා මේ වගේ අපි සියලුම දෙන ආවරණය වෙන විදිහට ඒ කියන්නේ ගැබක ඉන්න ඒ කියන්නේ ප්‍රසූත කරන්න ඉන්න මව කොරෝනා හැදුනත් කොයි විදිහටද එහෙම නැත්නම් කොරෝනා අවස්ථා කීපයකදී අවදි කීපයකදී නියුමෝනියා තත්ත්වයට ඇවිල්ලා එදී වාකුගඩ වලට බලපාන තත්ත්වයට ආවම කොයි විදිහට මේ ආකාරයට අපි පූර්ණ චිකිත්සා වලිය අපි කීප දෙනා එකතු වෙලා නිර්මාණය කළා සියලු සුබ මධ්‍යානයක් වේවා සියලුම දෙනාට මම ඊටාම කෙටියෙන් අවසන් කරන්නම් මම නියෝජනය කරන්නේ මගේ වෙදමැඳුර ඇවිල්ලා අනද වෙදමැඳුර ආනන්ද මෛත්‍රිය හාමුදුරුව ගෙම් පැවතෙන වේද පරම්පරාවක් ඇත්තටම ඊට කලිනුත් ඉඳන්ම ඉතින් ඇත්තටම මම මේ චිකිත්සාව විතරක් මං කියාගෙන යන්නම් මේ කල් වේලා ඉක්මවා ගිහලා තියෙන නිසා මම යෝජනා කරන්නේ මේ කොරෝනා වෛරසයම නැත්තම් කොවිඩ් 19 සඳහා ඇත්තටම මුලින්ම චූර්ණයක් කොහොඹ රසගින්ද පාවට්ටා පෙරුම්කායන් රත්හඳුන් නෙල්ලි ඇතුළු තවත් ඖෂධ වර්ග කීපයක් එකතු කරලා හදලා තියෙන චූර්ණයක් තමයි නිර්දේශ කරන්නේ ඒ ගන්න ඕන මාත්‍රාව ඒ සියලු දේවල් මම මේ සටහන් කරලා තිනවා ඒක මම මේ විද්වත් මණ්ඩලයට බාර දෙන්න මේ ඒක මං සාම්පල් එකක් හදාගන්නත් ඇවිල්ලා තියෙනවා පුළුවන් ඒක ටෙස්ට් කරලා බලන්න කියන එක තමයි මම ඉල්ලන්නේ ඊට පස්සේ දුමක් තියෙනවා දුමක් සහ වාෂ්පැල්ලීමක් දුමේ තියෙන්නේ ඇත්තටම ගුගුල් පෙරුම්කායන් කොහොඹ යකිනාරං දෙහි ආඩතෝරණ ඊට පස්සේ බෙලි වදකහ අල්දුම්මල සහ තවත් ඖෂධ කීපයක් එකතු කරලා මේ දුම අල්ලන්නේ නැත්නම් මේ දුම් කුඩු සාම්පල් එකකුත් මං ගාව තියෙනවා මේක පරීක්ෂා කරන්න කියලා තමයි මම මේ සියලුම ඖෂධ ඉල්ලන්නේ ඊට පස්සේ වාෂ් පැල්ලීම කරන්න තියෙනවා යකිනාරං දෙහි දොඩං හීනාරං බෙලි සුදුහඳුන් නෙරෙන්චි කොහොඹ ඇතුළු ඖෂධ වට්ටෝරුවක් අල්ලන විදිය සහ ඒ සියලුම දේවල් මම සටහන් කරලා තියෙනවා ඊට අමතරව විශේෂයෙන්ම අර කල්නුත් වේද පරම්පරාවක වේද මහත්මයෙක් කිව්වා වගේම
නස්න කිරීමක් කරන්න තියෙනවා ඒ කෝලසේස්ම සර්වවිෂාදී සහ අපේ වේද පරම්පරාවට අයිති විශේෂ තෙලක් තමයි ಉಪಯೋಗ කරගෙන තියෙන්නේ මේකට මේ නස්න කිරීම සඳහා ඊරසි තියෙනවා ආලේප කරන්න තෙලක් මුළු ශරීරයම ආලේප කරනවන වඩා හොඳයි ඒකෙන් මොකද වෙන්නේ කියන එක මම විශේෂයෙන් සඳහන් කරලා තියෙනවා විශේෂයෙන් විස බීජ වාගේ දේවල් වෛරස් වාගේ දේවල් ශරීරය ඇතුල් වෙන්න පුළුවන් සෑම ස්ථානයකම ආලේප කිරීම සඳහා තමයි මෙම මේ තෛලයේ තියෙන්නේ මේ වාගේ ඖෂධ ගන්නවක් තියෙනවා විශේෂයෙන් මේ චූර්ණයත් ආලන දුමත් ඒ වගේම වාෂ්පැල්ලීමත් නස්න කරන්න පාවිච්චි කරන තෙලත් ඊට අමතරව මුළු ශරීරයම ආලේප කරන්න පාවිච්චි කරන තෙලත් තමයි අපි නිර්දේශ කරන්නේ ඇත්තටම මේක ඇත්තටම අපේ වේද පරම්පරාවේ ගත්තහම අපි 2007-08 යුද්ධය අවසන් වෙන සමයේදී මට හොඳටම මතකයි මගේ තියෙන පෞද්ගලික අත්දැකීම අපි ගියා නන්දිගඩල් කලබුවට යුද හමුදාව හිර වෙලා තියෙන වෙලාවේ ඇත්තටම මතකයි මේ ගස් උඩ එල්ලලා තමයි මේ සමහර ඔපරේෂන් කරේ බටහිර වෛද්‍යවරු මට මතකයි මම සහභාගී වුණා වැලියෝය සම්පත්නුවර හිටපු නලින් කියන බටහිර වෛද්‍යවරයා ඒ වගේම පදවිය රෝහලේ හිටපු මහින්ද කියන වෛද්‍යවරයා ඒ දෙන්නම දැන් එක්කෙනෙක් මාලදිවයිනේ ඉන්නේ අනිත් එක්කෙනා රූපාරටක ඉන්නේ කොහොමද මාලදිවයිනටත් මම මේ බෙහෙත් මාලදිවයින මේ මෑතක් වෙනතුරුම කොරෝනා රෝගීන් ඉතාම අඩුවෙන් වාර්තා වුණේ මේ බෙහෙත් මම යවලා තිනවා මාලදිවයිනට ඒ වගේම තායිලන්තෙට වාගේ රටවල් කීපයකට යවලා තිනවා මගේ පෞද්ගලික සම්බන්ධතා එක්ක විශේෂයෙන් හැබැයි ඒ බටහිර වෛද්‍යරුත් එක්ක තමයි ඒ සම්බන්ධතාවය හැදුනේ ඉතින් ඒගොල්ලෝ අද දවසෙත් මේ වෙනකොට පාවිච්චි කරනවා විශේෂයෙන්ම මාලදිවයිනේ පාවිච්චි කරනවා වැඩි වශයෙන් ලංකාවේ මේ බෙහෙත් වර්ග සියල්ල අපි පාවිච්චි කරලා විවිධ වෛරස් රෝගයන්ට මේ කොරෝනා වලට කියලා විශේෂයෙන් හදපු දෙයක් නෙමේ විවිධ වෛරස් රෝගයන්ට ශරීරයේ විස ඇතුල් වෙලා හැදෙන රෝගයන්ට අපි අවුරුදු මම හිතන්නේ 1500කට විතර වගේ අවුරුදු එහා පැත්තේ තියෙන අපේ පුස්කොළ පොත්වල බ්‍රාහ්මී අක්ෂර වලින් විශේෂයෙන් වැඩිපුර ඒ පුස්කොළ පොත් ලියලා තියෙන්නේ ඒවා සමහර ඒවා කියාගන්න අමාරු තත්ත්වයක තියෙන්නේ නමුත් ඒ වගේ හදාගත්ත ඖෂධ දොර ගන්නාවක් තමයි මේ තියෙන්නේ ඉතින් මං ඉල්ලා සිටිනවා මොනවාද තාක්ෂණ ආයතනයේ IDI එකේ මහතුරු කීප දෙනෙක් ඇවිල්ලා හිටියා ඉතින් ඒගොල්ලෝගේ මම ඉල්ලා සිටින්නේ මේ ටික පරීක්ෂා කරන්න ඉස්සල්ලාම පරීක්ෂා කරලා බලලා මේ මම මේ මාත්‍රාවන් මේ සියලුම දේවල් දෙන්නම් ඒවා අනුව ඉදිරියට කටයුතු කරන්න ප්‍රයෝජනෙට ගන්න කියලා මේ සියලුම වට්ටෝරු බොහොම නිර්හංකාරව නිදිරලුල්ල දෙන්න කැමති මේ එකක්වත් හංගගෙන වැඩක් නැහැ මොකද මේ වට්ටෝරු අපි තියාගෙන වැඩක් නැහැ අපිට අවශ්‍ය නැහැ අපි හැමෝගෙම පරමාර්ථය තියෙන්නේ මේ මේක ගෝලීය වසංගතයක් මේ අපේ රටට එක පළාතකට විතරක් සීමා වුණ එකක් නෙමෙයි මුළු ලෝකෙටම ව්‍යාප්තුණු වසංගතයක් අපි හැමෝගෙම ඒකයන අරමුණ තියෙන්නේ මේ සත පහක්වත් එපා මේවා කිසිම දෙයකට ලෙඩු මට ඕන තරම් මේ සඳහා අනුග්‍රහය දෙන්න කැමති අය ඉන්නවා සල්ලි හොයාගන්න පුළුවන් මේ ඖෂධ නිෂ්පාදනය කරන්න ඉතින් මේක නොමිලේ මේ වැඩේ කරන්න ලෑස්ති මේ සියලුම වට්ටෝරු හැම දෙයක්ම දෙන්නම් එළියට මේ අවශ්‍ය වෙන්නේ අවසානයේ අපි හැමෝගෙම ප්‍රාර්ථනා වෙන්නේ මේ ගෝලීය වසංගතයෙන් අපි හැමෝම ගැලවිලා අපේ රටේ විතරක් නෙමේ මුළු ලෝකෙම ඉන්න මිනිස්සු සුවපත් වෙන එක. ඉතින් ඒක තමයි වෛද්‍යවරයෙක් විදිහට අපි බලාපොරොත්තු වෙන්නේ අපේ අවසාන අරමුණේ. ඉතින් ඒ වෙනුවෙන් මැදිහත් වෙලා වැඩ කරන්න සූදානම් මේ කිසිම දෙයක් හංගගන්නේ නැතුව තමන්ගේ කියලා මේ අපේ පරම්පරාවේ කියලා එහෙම නැත්නම් අපේ ගුරුකුලයේ කියලා තියාගෙන ඉන්නේ නැතුව මේ සියලුම දේවල් දෙන්න කැමතියි.
කියන එක අවසාන වශයෙන් මතක් කරනවා බොහොම ස්තුතියි මම වෛද්‍යවරයෙක් නෙමෙයි ලියාපදිංචි වෛද්‍යවරයෙක් නෙමෙයි නමුත් මම නම් නිපැයුම්කරුවෙක් මම අද ආවේ වෛද්‍යතුමන්වන ඔබතුමන්ලා සියලු දෙනාටම අනාගතයේදී හෝ වර්තමානයේදී වැදගත් විය හැකි උපකරණයක් හඳුන්වා දෙන්න ඒ කියන්නේ මෙතෙන්දී ඉදිරිපත් කරපු වට්ටු සමහර දේවල් වලදී සමහර වෛද්‍යවරුන් ඉදිරිපත් කරවුවා හුමාලෙන් ආශ්වාස කරන්න කියලා. එතකොට බටහිර වෛද්‍ය ක්‍රමයක් තියෙනවා හුමාලෙන් ආශ්වාස කරලා සෙම් රෝගීන්ට ප්‍රතිකාර කරන ක්‍රමවේදයක්. ඉතින් පෙරදිග කියන්නේ දේශීය වෛද්‍යවරුන් වශයෙන් ඔබතුමන්ලා හුමාලෙන් ආශ්වාස කරලා කරන ක්‍රමවේදයක් තියෙනවා. ඒත් එක්කම පසුගිය කාලේ හෙලසුවේ නමින් ආයතනයකුත් දුම් හට්ටිය කියලා දෙයක් ඉදිරිපත් කරවුවා. එතෙන්දී උනත් කරවුවේ හුමාලෙන් ආශ්වාස කිරීම. ඒ හුමාලෙන් ආශ්වාස කරනකොට කරවුවේ දුම් මුට්ටිය මේ මුට්ටියකට වෛද්‍යවරයා තෝරා ගන්න ඖෂධ ටික දාලා ඒක හොඳට රත් වුණාට පස්සේ බිමින් තියලා හිස වැහෙන පරිදි රෙදි කෑල්ල වහගෙන ඒ හුමාලය ඇඟ පුරා මුණ පුරා ආශ්වාස කරන එක. ඉතින් මම කල්පනා කරවුවා මේ විදිහට හුමාලය ආශ්වාස කරන එක කාර්ය බහුල කට්ටියට විසඳුමක් හොයලා දෙන්න. ඒ කියන්නේ මේකෙදි මම නිෂ්පාදනය කරන මේ හදලා තියෙන යටට තියෙනවා හීටර් එකක්. මේ හීටර් එක තියෙනවා මේක තියෙන ප්‍රෙෂර් එකට ඔරොත්තු දෙන විදිහට ඇතුලේ හුමාලය ගොඩනගෙන්න. එතකොට මේක මට මෙතන විදුලිය මම ඔබතුමාලට පෙන්වන්න පුළුවන් වැඩ කරවල මේ අවස්ථාවේ මෙතන විදුලිය ගන්න විදිහක් නැති හන්දයි බැරි මගේ ෆෝන් එකේ වීඩියෝස් තියෙනවා එතකොට මේකට පුළුවන් ඔබතුමාලා නිර්දේශ කරන යකිනාරංගොල් පාවට්ටකොල ඒ වගේම තව මොනම හරි දෙහිකොල ඒ කියන ඔබතුමාලාගේ කැමැති දෙයක් මේක ඇතුළට දාන්න මේක ඇතුළට දාලා ඉවර වෙලා මේක කෙලින්ම ප්ලග් එකට ගහලා ස්විච් එක දාන්න තියෙන්නේ විනාඩි දෙකක් යනකොට මුත්තටම වාෂ්ප එනවා ඒක කාර්යබහුල රෝගීන්ට ඉතාමත් හොඳ වෙයි කියලා මම බලාපොරොත්තු වෙනවා මම මට මේ සංකල්පය ආවේ මේ කොරෝනා වෙදින් අර දුම් මුට්ටිය ආපු එකට විකල්පයක් විදිහට මම මේක ඉදිරිපත් කරන්නේ अवश्य එතකොට මේ රත් වෙන අවශ්‍ය නැති නිසා අපිට පුළුවන් මේ වගේ මෙතනින් මොනවාද අඩුවෙන් විද්‍යුතය ගන්න තමයි ස්විච් එක වෙන් කරලා තියෙන්නේ. එතකොට දැන් මේ පොඩි මට්ටමේ දිගටම කන්ටිනියු කරන්න පුළුවන් විනාඩි 10ක් හරි. විනාඩි 10ක් 15ක් හරි නැත්නම් අපිට මේක දිගටම අපිට ආශවාස කරන්න අවශ්‍ය ප්‍රමාණයට මේක ඉන්ට්‍රොඩියුස් කරන්න පුළුවන්. මොකද අපි සමන් වහන්සේගේ තවහසක් තිබ්බේ අපි මේකට සාක්ෂි නඳුනලා දෙන්නේ නැත්තේ කියලා. ඉතින් අපි මේකට මැඩිම්තියම කරනවට වැඩිය මේක අපිට සුද්දෙකුට පිටරටේකට හරි එහෙම නැත්නම් වෙන කෙනෙකුට තන අපිට මේක දේශපණියක් ගන්න පුළුවන්. එහෙම නැත්නම් අපේ මිනිස්සුන්ට මේක පහසුවෙන් මේ වැඩේ කරන්න පුළුවන්. ඉතින් මගේ අභිලාෂය උනේ මේ මේ අනව නිර්මාණී ප්‍රති මේ පෙන්නුම් කිරීම අපේ මගේ හිතවත් වෛද්‍යතුමන්ලා වෙනුවෙන්. මිල මම හිතන්නේ මේක තියෙන්නේ කේතලයක තියෙන උපකරණ ටික තමයි තියෙන්නේ. ඊට අමතරව මේක ඇතුළේ ප්‍රෙෂර් එක බිල්ඩ් වෙන්න මෙන්න මේ හීට් කරන කැල් මම හිතන්නේ රුපියල් 2000කට අඩුවෙන් රුපියල් 1800කට වගේ තමයි විකුණනවා නම් මිල කරන්න වෙන්නේ මේක ප්‍රොටෝටයිප් එකක්. එතකොට කොමර්ෂියලි මට ඉදිරිපත් කරලා
आयतन के संबंध होमर्शियल आयतन हदल इवेंट अवसान यूट्यूब सिंगल कथागर ये मकल अयिंकल हेब एके तेरे तीन तेरे इंग्लिश भाषा दापेक तीयन एकना मकद हेतु मेके काट मनोहार तीन कर्ल तीन अमे हेतु कील प्रश्न करे मुकुद कीलने मेके मम विशेष प्रकाश कर विदेश रटवल अमेरिका इटाली लक्षगण मेरन को अपेरटे मिनस हद्दे मेरल इतरूने को मल्ली वाले पीन सिद्धवेन मेके राहत आगती मैं राहत हेलिकरा को मल्ली तम मिन जीवित प्रतिशक्ति अतिकरण पलवी औषधे इगुर को मल्ली पी कटूल पटू एक पलवी औषधे को मल्ली ऐन सा मम कथागर हेमगन कुटुब की मल्ली बोर्ड की अमेरिका हमदा निलदारी गिहिला ये आगे पुताट ये आट कोरोना हज कैदा को मल्ली बील संपूर्ण सनीपूर्ण आई हुआ हेबा हे पते अमार तीन आई हुई इतनी मे कोरोना यहाँ कीन तर कल नहीं मम अभियोगात्मक कीन मम ऐसुए के सिहि नतिवेच लेडे खैर ऐसो के ओ नैम कोरोना रोगी बार गो मम दिन दवास्तना वेदकांकर समहार विट एकदा से समीपेनो देखे तुना अंतिम फाइनल पलवीन वरट मम इलो ऐस पीसीआर का वैरल लोड बल मट बार दिन्न मम वेदेन्न ईट बहुमेद चक्कर ईट बहुमेद चक्कर तुंगनी दवस नोट इवराय या पीसीआर बला रोगी आटक अनुकूल तमंग पीसीआर के मुखदील ओ कीन बेहद तोड़ी मगे इतामत्म सरल बेहद आगती एकाय मगे गाव बेहद गुड़ी हरिगस्तु ये बेहद गुड़िए सामान्य गम्मी सटे क्यों गम्मी सट हया खटा पीतर प्रमाण तरल को मल्ली ओतर दीगल पैहा दिनों इसे अम्म बड़े अम्म उनाई कस्ई एंबिरी सीलू वसंगत संपूर्ण सनीपोनो डंग ओणन दिन्न कर्ल पेन्न पुला कौरहारी अभियोग करना दोस्तर महत्व किन मम दोस्तर महत्व अभियोग कर लीनो यूट्यूब अदा तीनों बड़ा ने पुलवा एक अस्तत्व एक मे ए निशा मगे गाँव सीमित भेद प्रमाण तीन संपत् रटे ए तीन प्रमाण भेद नाविक समुदाय इलाो ए नाविक समुदाय भेद करना दुम मुट्टी मुख कत मगे तीन एक भेद गुड़िया एक सनीप ओ एक देखा अरलू इगुरु गंभीरी तिप्पीली एवं दमे की आप बेहद तटोर तीन एक तीन सील दिन में तिरुवंतरनाई अत्यवसं की मे अवस्था वेदी उब हेमदिनाम उतामत्म आदरी गौरव युक्त मे अवस्था वेदी मंग पिलिगानो मुखद प्रधान कारण अदर अटे उद्गत अति तत्व अणु मे हेमदिनाम मे इष्टा पमीलिए इतामत्म अमार इतामत्म अमार वेणदा को नवे भूम अमार अविल अब अद मेतन मे इष्टा पमी अतवासम कीनों आयुर्वेद वैद्युंगे तीन गौरवनीय चिकित्सा क्रमेय इमे औषध क्रमेय जन यंग विग्रह क्रा मे धन्यम पूर्व दिन कारण अणु अभी बलव अपट हितामत्म सतोष पुलवां मुड़ लंकायम गदी मे इष्टा पमील मन धन वैद्युर सहन संख्या पमील विशेषन्म हेल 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 वेद वैद्यक्रमेय आरक्षाक्रमे संविधान अभी पीठवागिन बहुम मेतकालिगितमी मे संविधान पीठवागत मे पिता मे संविधान पीठवागिन मे के सभापति हटियट अभी कटुतुकला ये अणु मे संविधान सहन सेवा कपट क्रगंट लभ भौगे वकवाणु महिता मिथना सहभागे वैद्युर कटुस्त
අපේ රැසියුමක් කැඳෙව්වා මං හිතන්නේ ලංකාවේ වෛද්‍ය සංවිධානයක් ඊතරම් විශාල සංවිධානයක් තිබුණේ නැහැ මේ හෙළවෙදකම පිළිබඳව අපි උරණ වෙන්න අවශ්‍යතාවයක් නැහැ මොකද හේතුව මම දෙපාර්තමේන්තුවේ රැහෙන කාලයක් තියෙව කරලා විශ්‍රාමලත් වෛද්‍යවරයෙක් ඒ වගේම මේ වෛද්‍ය ශාස්ත්‍රයේ සෑහෙන සේවාවක් කළ වෛද්‍යරයෙක් හැටියට මට තෘප්තිමත් වෙන්න පුළුවන් මම උපාධි විතරක් නෙවෙයි පාරම්පරික අංශයෙන් ආයුර්වේද රූපී විශිෂ්ට වෛද්‍යවරයෙක් ඒක අදත් පිළිගුවෙන්ට අපට කටයුතු කරන්න පුළුවන් මේ කොරෝනා 19 වලට නෙවෙයි අපේ ආයුර්වේද ක්‍රමේ ඖෂධ වර්ග තියෙනවා විශාල සංඛ්‍යාවක් තීක්ෂණ ඖෂධ කියලා අපේ මේ වෛද්‍යාචාර්ය මහත්මයන් දන්නවා ඇති අනික් කාරණේ තමයි මං වෛද්‍යවරු සෑහෙන සංඛ්‍යාවක් මේ ශාස්ත්‍රයේට මං වෛද්‍යවරයෙක් විතර වුණා වගේ නෙවෙයි මගේ තාත්තත් මගේ සීයත් මං හිතන්නේ අපේ පරම්පරාවේ දංගොල්ල වෛද්‍ය පරම්පරාවේ 17 වෙනි වෛද්‍යවරයා මං මට මං අනිත්‍යයට අගහොර කරනා නෙවෙයි ඒ ආයත බුදුබව ලැබෙන්න ඕන අපේ ආගමේ හැටියට ඒ 17 දෙනා නිසා මට පුරුවන්කම ඇති වෙලා තියෙනවා මේ සමස්ත ලංකා ද්වීපයේම වෛද්‍යවරුන් විශාල සංඛ්‍යාවක් වෛද්‍යරුන් බාට ආයුර්වේද වෛද්‍යරුන් බාට පත් කරන්න දැන්ටත් ඒ පිළිබඳව අපි වෛද්‍ය විද්‍යාලයක් පවත්වාගෙන යනවා වෛද්‍ය විද්‍යාලයක් පවත්වාගෙන යනවා මම හිතන හැටියට ආයුර්වේද ශාස්ත්‍රයේ මම දන්නන් තරමින් මේ ස්ථානේ පාවා කොමසාරිස්වරුන් කීප දෙනෙක් ඉන්නවා මේ ස්ථානේ පාවා ආයුර්වේද කොමසාරිස්වරුන් කීප දෙනෙක් ඉන්නවා මීට ඉහත ප්‍රකාශ වුණා ආයුර්වේද ශාස්ත්‍රයේ කිසිම තැනක් නැහැ ආයුර්වේද ශාස්ත්‍රයේ දැන් කඩාවැටිලා තියෙන්නේ මේක අපි නඟා හිටවන්න ඕන අපට අනිවාර්යයෙන්ම තනක් අත්‍යවශ්‍යයි කියලා මම නම් විශ්වාස කරන්නේ ආයුර්වේද ශාස්ත්‍රයේ මගේ නිගමනයේ හැටියට මං කියවන්නේ මගේ පරම්පරාවේ 17 වෙනි වෛද්‍යවරයා කියලා මං 17 වෙනි වෛද්‍යවරයා මං කියලා මේක අපි තාමත් නැග්ගගෙන යනවා මේක කවදාවත් කිසිම කෙනෙකුට මේ සමස්ත ලංකාවේ මොනම පුද්ගලියෙකුටත් මේක විනාශ කරන්න බෑ ඒකට මට සාධක තියෙනවා. ඒකට මට සාධක තියෙනවා. ඒක නිසා අපි මේ ව්‍යසනයේ මුදා ගැනීම සඳහා අපි දන්නවා ප්‍රධාන ඖෂධ වශයෙන් දැන් මෙතින්දි ප්‍රකාශ කළා තමුන්නාන්දිලා පාවිච්චි කරන කොත්තමල්ලි. මේ කොත්තමල්ලි මොකද්ද මේකට කොත්ත කියන්නේ? කොත්ත කියන්නේ මොකද්ද? සයින්ස් සූත්‍ර වචනින් හොඳට පරීක්ෂා කරලා බලන්න. මල්ලි කියන්නේ මොකද්ද? මල්ලි කියන්නේ මොකක්ද? අපි සිංහල භාෂාවෙන් නැත්නම් සංස්කෘත පාලි වලින් විග්‍රහ කරලා බැලුවොත් මේකේ තියෙන්නේ විස බීජ නාශකයක් නේද? විස බීජ නාශකයක්. මොනම ගෙදරකවත් මේ ලංකා දීපේ මේ කොත්ත මල්ලි නැති ගෙදරක් නැහැ. ඇයි අපි කොරෝනා වලට බය වෙන්නේ? මම නම් බය වෙන්නේ නැහැ. මටත් මගේ පුතා වුණත් කියනවා මේ රැසීමටත් මං අහලා ආවේ බොහොම පරිස්සමෙන් තාත්තේ ගිහිල්ලා ඉන්න ඕනේ කියලා මට කිව්වා. හරිම යන්ටිපා හරිම මෙන් කෑම් බීම කන්ටිපා තාත්තගේ වයස හිටියට ඒක සුදුසු නෑ. ගෙදර ඉන්න ඕන නම් තමයි වඩා සුදුසු. මං කෝ නෑ එහෙම වුණත් ප්‍රශ්නයක් නෑ. අපි මෙතෙක් කල් සේවයක් කරලා අපේ ජීවිතේ පරදුවට ලැබුවත් මේ වගේ රැසීමකට ඇවිල්ලා මේකට අපි සහභාගී වෙලා මේවා මේක විතර නෙවෙයි තවත් රැසීමක් මං හිතන්නේ පහට තියෙනවා ඒකටත් සහභාගී වෙලා අපි යන්නේ ඒක නිසා අපි වෛද්‍යරු හැටියට මේ අද පැමිණියා වගේම අපේ තියෙන දුර්වලකම තමයි ආයුර්වේද වෛද්‍යරුන්ගේ අද වෙනකම්ම ආයුර්වේද කියන නම ගෙනියන ප්‍රතිකාර කරන අපේ වෛද්‍යවරු විශාල සංඛ්‍යාවක් ඒකාබද්ධත්වයකට පත් වෙලා නැහැ මේක ඉතාමත්ම දුර්වලකමක් මේක අපි මේ සංවිධානය කරපු අයටත්
मंगल इसला नम मत रजे बड़तीन हेमकन कुटा मंग आराधना करवा मे श्रेस्त्री नगाहिट अंटना अभी एकाबद्ध वेन्ोड़ अभी एकाबद्ध वेन्ोड़ अभी कड़ी मैं मे ईलंगट मैं विशेषवास इंकीनवा तमुना दी पहुगे वकवाणु मे आरोग्य दिपात्में अभी उपदेश अभी तविल मे वोट कटूतक नोये विधे पोत्पत्न मेक मट विशेष दिंडोड़ उत्पत्न मेके देशीय गुड़ कलपोत विन मुखकत्वस्थ मेके दिवन अंगठ तीन अगस्ति बुद्धराजे अगस्ति बुद्धराजे मे अगस्ति बुद्धराजे के तमुना पोत्ति अब वैद्युंगाव मुद्र की बल मेके मेक कटे आगे अंत बुड़वा मेक नाशन के बुड़वा मेक अंजना कटेट अहे गांड बुलवा दंग अपे वैद्य शरीर गांड तैलिया निष्पादने के लिए तीन मेक मेक यदागंट मेकट मे अगस्ति बुद्धराज मट की अंत नीका एक आयुर्वेद तिराहत्काल मदमेवाकी मांग आशंसने के नर मे पीली बंद अपे प्राण जीवयती अपट कोतन तीमुना कोईला तीमरा गिहिला मेकट कर अतर अपे यंग अध्यापन क्लब आयुर्वेद वैद्यवृत्ति इन सहन संख्या किन्नवा मे स्थान तिन्नवा ये हेम दिनाट में आयुर्वेद शेस्त्र दीवन दीवन पत्ते आशंतने किरमी मगे वचन साप्य मे अवसान किरणवा उब सम दिनाट में तिरुवन सरण देशीय वैद्य क्रम सुरक्षी में संविधान की संविधान पेचो मे कुमार के मत नायक हटिट मम्मेट अटते हब खनगाड़ कारण तुम दिन इंड विधिया आवा परेश पास विला स्वामी समी वेन्न खाद समी वेन्न इतकोटे मिथन नायकत्व अभी मिथन विशेष निष्ठी मेतमाट मेतमा इक रजे वैद्य निर्धारित संघ में सभावित अभी श्रीलंका देशीय देशीय श्रीलंका पक्ष अभी देशीय वैद्य संघ में अभी ग्रहण करवा संघ में सभावत्म हटिट सहमसारिस्तमहटिट लघु बड़े मिथुम भेदे अभी कुमसारिस्तम अभी फला कुमसारिस्तम महान भेदे अग्नेवे निर्धारित एक योगे निर्धारित वेड़कर संबंध एक अभी मिथुम किया मिथुम एक मेता कोमसारे मेक हरियाणे अपे मिथन दिन वैद्य तुम्हारा नाम पेलाव अद उदय अवश्यता सारे कप करेंट अवश्यता अभी कपकिरी मेक अवश्य निर्धार तोरा उब तुम उदारेट अभी सहयोगी
නිවල් පැතුමක් දෙනවා ඔබතුමාල ඒ ටික කරන්න ටික කරලා මේක එකතු කරනවා කියන්නේ මේ ආකල්පමය වෙනසක් හැදෙනවා ආකල්පමය වෙනසක් හදා හැදුනේ නැත්තම් හදන්න බැරි වුණොත් මේ බෙදිල්ල වෙනස් වෙන්නේ නැහැ DA අය අපි DA කියලා වෙනම හැදලා පාරම්පරික අය කියලා හැදලා වෙනම වෙනම අපි පාරම්පරික අපි අපි තමයි දන්නේ ඔක්කොම දැන් මමත් පාරම්පරික කෙනෙක් අපි එහෙම හිතන්නේ ඊළඟ උපාධිය අය අපි තමයි දන්නේ අපිට මේ MBBS කරන්න අපිට අවස්ථාවක් නැති නිසා ඊළඟ පෙළ තමයි අපි අපි තමයි ලොකුම අය ඒ නිසා ඉතින් දැන් මේ බෙදිල්ල කවුද හදාගෙන තියෙන්නේ ඉහළ හැම කෙනාම අඩියක් පස්සට ගන්න ඕන පාරම්පරික අය නැහැ අඩියක් පස්සට ගන්න දෙයක් නැහැ ඒ කරන්න පුළුවන් හැම කැපකිරීමක්ම කරලා තමයි ඉන්නේ හැබැයි මෙතුමලත් ටිකක් වර කියන්න ඕනේ අර ප්‍රජා සෞඛ්‍ය වෛද්‍ය නිලධාරින දැම්මනේ ඒ දැමීමෙන් පස්සේ විශාල කප්පාදුවක් වෙලා තියෙනවා අපේ දේශීය වෛද්‍යවරු නැගිටින්න බැරි වෙලා තියෙනවා ඉතින් ඒ නිසා මේ තත්ත්වය විනාශ කරගෙන මේ පය තිබ්බේ කාරණේ මේ කොරෝනා අභියෝගය අපි ජයගන්න අපි ළඟ ඉන්නවා වෛද්‍යවරු දැන් අපේ හෙට්ටිආරච්චි මහත්තයා අපේ සංගමේ සාමාජිකයෝ තමයි අපේ සංගමේ සභාපති මම අපේ සංගමේ සභාපති සමිත මහත්තයා තමයි ඒ වගේ මේ මෙතන අපේ ඉන්ද්‍රාණි මහත්මිය අපේ සාමාජිකයෝ මේ වගේ විශාල පිරිසක් මේ රට පුරා මේ මට කතා කරපු අය තමයි ඔය එකතු කරේ එතකොට අපි කතා කරන්නේ අපි වැඩපිළිවෙලක් කරනවා කොමසාරිස්වරු හරහා අපේ සංගම් හරහා දැන් අපිට සංගමය හරහා අපිට ලොකු වැඩපොතක් කරන්න ඕන මම හිතන්නේ ලංකාවේ වැඩිම සමාජික සංඛ්‍යාවක් ඉන්නේ ඒක තමයි මගේ සංගමය මේක දාස් ගානක් ඉන්නේ මහනුවර එක අනිත් එක අපේ මහානායක හාමුදුරුවෝ අනුනායක හාමුදුරුවෝ අපේ අනුශාසක උන්වහන්සේ ඊළඟට මේ අගරදතුමා ඉතින් ඒ නිසා අපි ටික කාගේ කාගේ මොන බේද තිබ්බත් අපි ඉන්නවා ඔබතුමාත් එක්ක ඉන්නවා අපි වැඩ කරමු හරි දෙයට අපි හරි කියනවා හැබැයි වැරදි දෙයට ඔය ෆයිට් වෙන්නේ නැහැ නේද ෆයිට් වෙනවා ඉතින් ඒ නිසා මේ අවස්ථාවකට ලබා දීම ගැන බොහොමත් මේ සුදුසුකමෙන් මගේ කතාව අවසන් කරනවා බොහොමත්ම ස්තුතියි ඊළඟට අපි මට මතක නැති වුණා මේ ගම්පා කරණීය විශ්වවිද්‍යාලයේ ගම්පා වික්‍රමාරච්චි විද්‍යාලයේ කතිකාචාර්ය මේ කතිකාචාර්ය රවීන්ද්‍ර වීරසිංහ මැතිතුමා තමන්ගේ ඉදිරිපත් කිරීම කඩිනමින් ඉදිරිපත් කරන වෙලාවේ හැටියට ටික සමා වෙන්න මට මොකද එතුමාගේ නම හරි ආයුර්වේද වෛද්‍ය නිලධාරීන්ගේ සංගමයට ඒ වගේම මේ ස්ථානයේ සිටින සෞම්‍ය මැඩම් ඒ වගේම ITI ආයතනයේ ප්‍රධානීතුමා ඒ වගේම ලංකාවේ සෑම පළාතකින්ම පැමිණිච්ච විශේෂ දේශීය වෛද්‍යවරු ආයුර්වේද වෛද්‍යවරු සියලු දෙනාගෙන්ම අවසරයි ඉස්සෙල්ලාම මම කියන්න කැමති මම යක්කල වික්‍රමාරච්චි ආයුර්වේද විද්‍යායතනයේ කතිකාචාර්යවරේ මට ඉතාමත්ම සන්තෝෂයි මේ අවස්ථාවට සම්බන්ධ වෙන්න ලැබීම සම්බන්ධයෙන් ඉතාමත්ම ගෞරව කරනවා මේ ස්ථානයට ඇවිල්ලා මේ වෙනකන් මේ ඉදිරිපත් කිරීම කරපු සියලුම අපේ වෛද්‍යවරුන්ට වෙද මහතුන්ට විශේෂ ස්තුතිය මොකද මම අනුනගත දේ තමයි අපි වික්‍රමාරච්චි වෛද්‍ය විද්‍යාලයේ මේ ළමයිට උගන්වන පිරිස විදිහට මේ තමයි අපේ හස්ත සාරේ කියන්නේ මේ තමුන් අතේ දැනුම තියෙන පුද්ගල පිරිස තමයි මේ අපි ඉස්සරහා ඉන්නේ. දැන් මේගොල්ලෝ තමයි මෙතෙන්ට ඇවිල්ලා මේ ඔක්කොම මේ අපි අපේ දැනුම මෙන්න ගන්න කියලා කිව්වේ. දැන් මේක බෝසත් ගුණයක්. බෝසත්ත්වරුන්ට විතරයි මේ දේ කරන්න පුළුවන්.
මං මොකද මිනිස්සුන්ට මිනිස්සුන්ගේ හිතසුව පිණිස තමුන් දන්න දේ දෙනවයි කියන දේ බෝධිසත්ව ගුණයක් දැන් බුදුහාමුදුරුවෝ පෙරුම් පුරාගෙන ඉද්දිත් කළේ ඒ දේ තමුන්ට යන්න පුළුවන්කම තියෙද්දී දුක් විඳගෙන ඇවිල්ලා අනික මිනිස්සුත් එතර කරන්න උත්සාහ කිරීම මං ඒක අගය කරනවා ස්මුදුනේම්ම ඊළඟට දැන් මේ අපි හැම කෙනාම කොරෝනා වෛරසයේ යම් යම් අවස්ථා නව කොරෝනා වෛරසයක් විදිහට මේක අද අපි ඉස්සරහට ඇවිල්ලා ඉන්නවා මේක විටින් විට අවස්ථාවල් වලදී කොරෝනා වෛරස් වර්ග ගණනාවක් තියෙනවා එක එක අවස්ථාවක් විදිහට අද ඇවිල්ලා තියෙනවා හැබැයි මේකෙදි තියෙන දරුණුම ස්වභාවය තමයි හයි ඒ කියන්නේ වඩාත්ම සීක්‍රෙන් පැතිරීම කියන එක ඒක තමයි වඩාත්ම දරුණු අවස්ථාව වෙන්නේ කන්ටේජියස් කියන එක එතකොට අපි මේ අවස්ථාවේදී මේක සුළු ප්‍රතිකාර වලින් සුව වෙච්ච අවස්ථාවක් තියෙනවා දැන් අද අපි ගන්නකොට ලංකාවේ ලෝකෙම තියෙන කේසස් ගන්නකොට 36.5 ලක්ෂ 36කට අධික ප්‍රමාණයක් තියෙනවා සම්පූර්ණ කේසස් ඒකලා මරණයට පත් වෙලා තියෙන්නේ ලක්ෂ 2.5 හැබැයි සුව වෙලා තියෙනවා ලක්ෂ 12ක් මේ ලක්ෂ 12 සුව වුණේ කොහොමද දැන් ලෝකෙම කියනවා බෙහෙත් නැහැ කියලා චීනේ කියනවා ඒගොල්ලන්ට බෙහෙත් හම්බුණා සමහර බෙහෙත් ඒගොල්ලෝ පාවිච්චි කරා දුන් ඇල්ලුව වේදු පෑම ඒ වගේ දේවල් කරා කියලා සමහර ලාවට දුන් අල්ලන්න දේවල් නැති නිසා ඒගොල්ලෝ හෙයා ඩ්‍රයර් එක නහයට තියලා රත් කරා ඒ වගේ දේවල් උත් කළා කියනවා එතකොට මේ ලක්ෂ 12 හොඳ වුණේ කොහොමද දැන් අද ලංකාවේ හැදිලා තියෙන කොරෝනා වෛරස ආසාදන වෙලා තියෙන අපේම සහෝදරයෝ මේ අපේ හමුදාවල් වල ඉන්න පිරිස කොත්තමල්ලි ඉඟුරු බීලා නැති වෙන්න පුළුවන්ද ලංකාවේ මෙච්චර තෝරගයක් හම්බුණා 700 ගන්න. මේගොල්ලෝ කොත්තමල්ලි වෙනිවල් ගැට ඉඟුරු බීලා නැති අයද? නමුත් ඒගොල්ලන්ටත් හැදුනා. ලොකු ප්‍රශ්නයක් අපි හැමෝම තියෙනවා. මිනිස්සු කොටසක් ලෝකෙම කියනවා බෙහෙතක් නැහැ කියලා. ලක්ෂ 12ක් බෙහෙත් නැතුව හොඳ වෙලා තියෙනවා. ලංකාවේ මිනිස්සු කහ ඉඟුරු කොත්තමල්ලි කෑම එක කන මිනිස්සු අපි. ආසියාතිකයෝ කියන්නේ අපේ කුළුබඩු අපේ කෑම එකේ තියෙනවා සෑහෙන බෙහෙත් ටිකක්. එතකොට එහෙම තියෙද්දි අපි සෑහෙන බේරිලා ඉන්නවා. ඒත් ඒ අතර ඉන්න අමුතු දේවල් කාපුවා නෙමෙයි අපේම පිරිසක් ලෙඩ වෙලා ඉන්නවා 700 ගන්න. ඒකට එතනින් 8 දෙනෙක් මැරිලා තියෙනවා. එතකොට අපි කල්පනා කරන්න ඕනේ දේවල් ටිකක් මෙතන තියෙනවා. දැන් අපි අතීතයේ ඉඳලා විවිධ ආසාදන වලට ගොදුරු වෙනවා. දැන් අපි මේ මොහොතේ මේ ඉඳගෙන ඉන්න පරිසරයේ මේ අපි වටේම තියෙන ඔක්කොම විස බීජ. එහෙමනම් අපි මේ විස බීජ වලට නිරාවරණය වෙලා බේරිලා ඉන්නවා. දැන් පැපොල වෛරසයේ අතීතයේ ඉඳන් තියෙනවා. නමුත් අපි ඉන්ජෙක්ෂන් එක හම්බ වෙනකම් පැපොලට බෙහෙතක් නැහැ කියලා තමයි හිතේ. නමුත් අපේ වෛද්‍යවරු ඒකට බෙහෙත් කළා. අපි දෝෂ වෛසම්මයට බෙහෙත් කරනවා. ඕනම වෛරසයක් ඇඟට ආවට පස්සේ අපේ දෝෂ කොහොමද වෙනස් වෙන්නේ, විකෘති වෙන්නේ? ඒක සමතත්වයට නියම තැනට ගේන්න අපි බෙහෙත් කරනවා. ඒක තමයි වෛද්‍යවරයාගේ චිකිත්සාව කියලා කියන්නේ ආයුර්වේද විදියට. එතකොට හීන පිත්ත මධ්‍යවාත කපෝල්වන සන්නිපාත අවස්ථා ලක්ෂණ පෙන්නුම් කරන සමහරලාවට තෘතියක විසමජ්ජර අවස්ථා ලක්ෂණ පෙන්නුම් කරන මේ වගේ අවස්ථාවක මට මම හිතාගත්ත විදිහට අපි මේ ස්ථානයට ඇවිල්ලා මේ ඉදිරිපත් කිරීම කරපු සියලුම අපේ වෛද්‍යවරු අපි ළඟ තියෙන කොරෝනා වෛරස රෝගියාට තමයි ප්‍රතිකාර ගෙනල්ලා අපි පෙන්වුවේ අපේ දැනුමේ මට්ටමේ හැටියට අපි මේ කාල පරාසය තුළ අපි අහපු දැකපු දේවල් වලට අනුව අපේ හිතේ ඉන්න කොරෝනා වෛරස් රෝගියාට ප්‍රතිකාර ගෙනල්ලා තියෙනවා. හැබැයි කොරෝනා වෛරස් රෝගීන් හොස්පිටල් වල ඉන්නවා. එතකොට අතීතයේ තුලම අපිට සිද්ධ වුණේ අවස්ථා අහිමි වීම. නමුත් අපේ වෛද්‍යවරුන්ට ඕන තරම් ලෙඩ්ඩු විශ්වාසය තුළ ඇවිල්ලා ප්‍රතිකාර ලබාගෙන සුව වෙච්ච අනන්ත අවස්ථා තියෙනවා. ඒ නිසාම තමයි අපි මෙතන ඉන්නේ. අපි ලෙඩ් අපි දරුවන්ට උගන්වන්නේ ඒ නිසා. එතකොට ඒ අවස්ථාව නොලැබීම කියන එක ඉතාම බරපතල අපේ ලංකාවාසී ජනතාවට ආයුර්වේද වෙදකම ලබා ගන්න තියෙන අයිතිවාසිකම උදුරා ගැනීම. අන්න එතෙන්ට මම හිතන්නේ මේ දෙයක් සිද්ධ වෙන්න ඕනේ. ඒ නිසා මම තව එක කාරණා තුනක් මම කියන්නම්. මේකෙන් අපි කොහොමද බේරෙන්නේ කියන එක. දැන් නිරෝධායන ඇදිරි නීතිය ප්‍රකාශ කරලා අපි දුරස්ත කරලා ඉන්නවා. ඒක ගත්ත මූලික ක්‍රියාමාර්ගය ඉතාම වැදගත්. ඒක නිසා අපි සෑහෙන දුරට බේරුණා. ඒකලම අපි මාස්ක් පාවිච්චි කරනවා සමහර දේවල් අපි කරනවා. අපි ඊට අමතරව මධ්‍යකාලීනව අපි මේ මොහොත වෙනකොටත්
කොත්තමල්ලි ඉඟුරු බීලා ඉන්න අය. එතකොට මේ කොත්තමල්ලි ඉඟුරු නිසා අපේ ප්‍රතිශක්තිකරණය වැඩි වෙනවා. ඒ කියන්නේ අපි ප්‍රතිශක්තිය වැඩි මිනිසු කියලා කියන්නේ හරියටම ගස් ගල් වගේ මිනිසු කියලා අපි කියන්නේ. ගමේ කතා කරත්. ඒකට ගස් ගල් වගේ ගහක් දැන් අපි ගමු ගලක් පුරන්න පැලෙන්න බැරිද පුපුරන්න බැරිද? ගලක් පුපුරන්න මොනවා වෙන්න පුළුවන්ද? රත් කරලා වතුර ටිකක් දැම්මත් පිපිරෙනවා. එහෙමනම් අපි ගස් ගල් වගේ මිනිස්සු ප්‍රතිශක්තිය වැඩි කරලා ඉඟුරු පොත්තමල්ලි මේ වගේ දේවල් දීලා අපි හැදුවත් යම් අවස්ථාවක උෂ්ණත්ව ප්‍රශ්නයක් නිසා හෝ අපේ සියුම් පද්ධති පුපුරායාමකට ලක් වෙලා මේ වෛරසය පරිසරයේ තියෙන ඕනතරම් වෛරසය ශරීරගත වෙන්න අවස්ථාව සලසා දෙනවා. ඒක නිසා තමයි අපේ මිනිස්සු ළඟ තිබුණේ වද්දාහනේ නාන්න එපා කියලා දෙයක් අපිට උගන්වලා තිබුණේ. දැන් අලුත්ම රිසර්ච් රැල්ලක් යනවා මේ උෂ්ණත්වය සම්බන්ධයෙන්. මොකද බටහිර රටවල් වල මේ වර්තමානයේ කතා කරනවා පහුගිය අවුරුදු 10 තුළ මිනිසාගේ ශරීර උෂ්ණත්වය අඩු වෙලා තිනවා අංශක 0.2 කින්. එතකොට පිරිමි කෙනෙක්ගේ 0.3 කින් සහ ගෑනු කෙනෙක්ගේ 0.29 කින්. පරිසර උෂ්ණත්වය සෙන්ටිග්‍රේඩ් අංශක 1 කින් වැඩි වෙලා තියෙනවා. අපි උණ කියලා කියන්නේ උෂ්ණත්වය වැඩි වීමක් ශරීරයේ. එතකොට මේක මේ උෂ්ණත්ව පරාසය වෙනස් වීමට කොච්චර දුරට බලපානවද? ඒකල වුහාන් වල කළපු රිසර්ච් වලදී කියලා තියෙනවා යම් වුහාන් නගරේ පතුරවා හැරපු තර්මෝමීටර් විකුණන සමාගමක් ඔන්ලයින් ඒගොල්ලෝ මිනිස්සු තමුන්ගේ ශරීර උෂ්ණත්වය මනිටි ඒක මොනිටර් කරගෙන තියෙනවා ඒක රෙකෝඩ් කරගෙන තියෙනවා. එතකොට කොරෝනා වෛරස් එක හැදෙන්න කලින් මේ සාමාන්‍ය දේහ උෂ්ණත්වය ගමන් කරන සයිකල් එකේ ලොකු පරාසයක වෙනස් වීමක් ඒගොල්ලෝ නිරීක්ෂණය කරලා තියෙනවා. හරියට මද්දහන්නේ නෑ වගේ. අපි මේකත් සැලකිල්ලට ගන්න පුළුවන් මගේ දෙවෙනි කාරණේ විදිහට සාමාන්‍යයෙන් අපේ සෙන්ටිග්‍රේඩ් අංශක 5-6ක වෙනසක් අපිට දරා ගන්න පුළුවන් අපේ ශරීරවලට අපි අතලදාපි මිනිසු විදිහට. එතකොට මේක මීට වඩා වෙනස් වුණොත් අපි මොන මාස්ක් දැම්මත් ඕනම මොහොතක අපි නිරාවරණය වෙනවා වෛරසයේ ශරීරගත වීම සඳහා. මේක වළක්ව ගන්න උත්සාහ කරමු විශේෂයෙන්ම මද්දහන කිහිල්ල එකපාරට AC කාමරවලට ඇතුල් වීම වගේ දේවල් වලින්. මේක මද්දහනේ නැවහ සමානයි. ඊටත් වඩා දෙයක්. එතකොට තුන්වෙනි කාරණාව විදිහට ශරීරයේ අද අපි එන්නතක් නිර්මාණය කරලා නැහැ. කොරෝනා වලට විරුද්ධව එන්නතක් නැහැ. අපි ශරීරයේ එන්නතක් කරගමු මගේ යෝජනාව. ශරීරයේ එන්නතක් කරගමු. අපිට පහුගිය කාල සීමා අපි අතීතයේ ඉඳන්ම අපිට වෛරස් වලට ප්‍රතිශක්තිකරණ එන්න කලින් අපේ ශරීර එන්නතක් බවට පත් කරගෙන තිබුණා. කොහොමද ඒක කළේ අපි? අපිට එන්නත් තිබුණේ නැහැ පැපොලට කලින් එන්නත් තිබුණේ නැහැ. ඒ වුණාට මිනිස්සු බේරුණානේ. දැන් මේ බේරෙන්නේ ලක්ෂ 12ක් බේරිලා තියෙනවනේ. කොහොමද බේරුනේ? තම්මුන්ගේ ශරීරේ එන්නතක් කරගෙන තියෙනවා. ඒක කරගන්න මගේ යෝජනාව පළවෙනි එක තමයි ශ්වසන පද්ධතිය ආශ්‍රිතව ප්‍රත්‍යස්ථතාවය වැඩි කරගන්න හොඳට හුස්ම ගන්න ව්‍යායාම පුරුදු කරන්න හුස්ම ගන්න එක විතරක් මදි ඇතුලේ රඳවගෙන පිට කිරීම. මේක පූරක කුම්භක රේචක කියලා අවස්ථා තුනකින් යෝග ව්‍යායාම වලදී දක්වනවා. මං කියනවා අපි සියලු දෙනාටම මේක යෝජනා කරන්න පුළුවන් ආනාපාන සති භාවනාව විදිහට. ඊළඟට හොඳ ජලය පිරිසිදු ජලය පානය කිරීම කියන එක ආයුර්වේදයේ කියනවා ආරෝග්‍යාම්බු කියලා සංකල්පයක් තියෙනවා. පැවිසි 4ක් ඇතුළත බීලා ඉවර කරන්න ඕනේ ඇඹුල් වෙන්න කලින් 4 එකට හින්දපු අතුර. ඊළඟ එක ආහාරය වස විසෙන් තොර ආහාරය නියමිත මාත්‍රාවෙන් නියම වේලාවට ආහාරයට ගන්න. මේක නම් අත්‍යවශ්‍යම කාරණයක්. මොකද ආහාර සහ විහරණ තමයි ප්‍රධානතම බලපෑම කරන්නේ රෝග ඇතිවීම සඳහා. ඊළඟ එක තමයි දහඩිය දැමීමේ ක්‍රියාවක නිරත වීම. මේක ව්‍යායාම වෙන්න පුළුවන්, ගොවිතැන වෙන්න පුළුවන්. දහඩිය දමන ව්‍යායාමයක නිරත වීම යෝග ව්‍යායාමයේ විදිහටම ප්‍රාමාරි ප්‍රාණයාමයේ වෙන්න පුළුවන්. ඊළඟට පස්වෙනි මගේ යෝජනාව අපේ ශරීරයේට බාහිරෙන් තියෙන පරිසරය ආරක්ෂා කරගන්න ප්‍රඥප්ති ක්‍රියාමාර්ග යෝජනා මේ අවස්ථාවේදී සිද්ධ වෙන්න ඕනේ. වායු ජල ගෝලයේ රැකෙන පරිදි පවත්වා ගැනීම කියන එක. දැන් වුහාන් කියලා කියන්නේ ලෝකයේ දූෂිතම ගංගා 20-16ක් ගලන තැනක්. එතකොට බාහිර පරිසරයේ වායු ගෝලය අධිකව දූෂණය වෙච්ච තැනක්. ආයුර්වේදයේ සිද්ධාන්ත නිදානේ පැහැදිලිවම කියලා තියෙනවා අධර්මිෂ්ඨ ක්‍රියා මගින් වායු ගෝලය දූෂණය වීම නිසා තමයි මෙවැනි වසංගත රෝග නැත්නම් ජනපදෝද්වංශ ඒකට කියනවා ජනමාර කියලා මේවා පැතිරිලා යන්නේ.
එතකොට අපි මේ ගැන සැලකිලිමත් වෙමු මගේ යෝජනා ටික ඒ කාරණා ඒ වගේම ස්තුතියි සීලම දෙනාට තෙරුවන් සරණයි ඒ වගේම මම නැවතත් කියනවා මේ බෝධිසත්ව චර්යාව පවත්වා ගමු මේ ඉතාමත්ම ගරු කරන දේශීය වෛද්‍යවරු ආයුර්වේද වෛද්‍යවරු සීල දෙනාටම හිතායු සුඛායු දීර්ඝායු ඊළඟට අපි ගෞරවයෙන් ආරාධනා කරනවා විනාඩි 5 5 වගේ තමන්ගේ අදහස කියන්නේ සමරියක් ඇරෙට මා හිතවත් මේ ITI ආයතනයේ සභාපති ගරු සභාපතිතුමා රසායන විද්‍යාව පිළිබඳ ආචාර්ය ප්‍රාධිකරණ කරලා තියෙන මේ පිළිබඳ විශාල උනන්දුවක් තියෙන අද දවසේ ට්‍රේන් චායම මෙතෙන්ට ඇවිල්ලා මුළු දවසම ගත කරපු මා හිතවත් ආචාර්ය ශ්‍රීමත් පෙම්වාන් रम्य सिद्ध सीन दिन आगे अवसराय समत्त कार्यभारे संबंध संबंध अभिषेक विशेष आयुर्वेद संबंध विद्यात्मक पर्यवेक्षण मम धन्यवामी තියෙන විද්‍යාත්මක පසුබිම සහ සමහර මේ ක්‍රමවේදයන් අපි දන්න විද්‍යාවෙන් සම්පූර්ණයෙන්ම ඔප්පු කරන්න බැරි වෙන්න ඉඩ තියෙන කියන ගැනත් අවබෝධයෙන් ඉන්නවා. ඉතින් මෙතෙන්දී විශේෂයෙන්ම අවුරුදු 3000කට අධික කාලයක් මේ වගේ වෛද්‍ය ක්‍රමයක් දේශීය වෛද්‍ය ක්‍රමය ඇතුළුව පවතින විදියක් නැහැ මේකේ ජනතාවට සමාජයට යහපතක් වුණේ නැත්තම්. ඉතින් මෙතෙන්දී ඇත්තටම කනගාටු වෙනවා අපේ මේ වෛද්‍යවරුන්ට මේ වගේ අවස්ථාවකදීවත් ඉදිරිපත් වෙලා මේ ජනතාවට සේවය කරන්න අවකාශය නොලැබීම ගැන. ඉතින් මෙතෙන්දී ඇත්තටම මට මට ආපු ප්‍රශ්නයක් තමයි රාජගිරියේ තියෙන මහ විශාල ඉස්පිරිතාලයක් ආයුර්වේදේ තට්ටු පහක හයක විතර ලොකු බිල්ඩින්ග්ස් මේක එක වාට්ටුවක් හදලා කොවිඩ් 19 රෝගී කැවිලා ප්‍රතිකාර ගන්න අවකාශය ලබා දෙන්න බැරුණේ ඇයි කියන එක. ඉතින් මේක ඇත්තටම මම මේ හිටපු කොමසාරිස්තුමාගෙනු ඇහුවා ඇයි එහෙම තීරණයක් ගන්න බැරි වුණේ කියලා. ඇත්තට මේක හරි පුදුමයි. අවශ්‍යතාවය තියෙන කෙනෙක්ට ඇවිල්ලා එහෙම වෙදකම් කරන්න ප්‍රතිකාර ගන්න ඒ අවකාශය ලබා දෙන්න බැරි මොකද කියලා. මං හිතන්නේ තාමත් ප්‍රමාද නැහැ. එහෙම කරන්න පුළුවන් නම් ඒ අවකාශය ජනතාවට ලබා දෙන්න පුළුවන්. ඉතින් මහිතන්නේ සඳහා කටයුතු කරයි. ඒකම අපේ වෛද්‍යවරුන් ප්‍රකාශ කර ආකාරයට මේ වෙනකොටත් මම හිතන්නේ කොරෝනා රෝගය හැදිච්ච උදවිය මේ වෛද්‍යවරුන් හම්බෙලා බෙහෙත් අරගෙන සුව වෙලා ඇති. කොරෝනාද කියලා ඉතින් PCR පරීක්ෂණ කරන්න බුදුමණලාට හැකියාවක් නැහැ. නමුත් වෛරස් රෝගයකට ප්‍රතිකාර කරන්න ඇති. ඔවුන් සුව වෙලා දැන් හොඳින් ඉන්නවත් ඇති. ඉතින් බොහෝ විට මමත් ඇත්තටම සතුටු වුණා. ඔබ වෛද්‍යවරු කීප දෙනෙක්ම සඳහන් කළා. විශේෂයෙන්ම අපේ වෛද්‍යාචාර්ය හෙට්ටිආරච්චි මහත්මයා තම දැඩිව සහ පැහැදිලිව කියා සිටියා කොත්තමල්ලි වල තියෙන ගුණ. ඉතින් කොත්තමල්ලි සහ විනිවෙල්ගෙට කියන සංයෝගය විද්‍යාත්මක පරීක්ෂණයට භාජනය කරපු පුද්ගලයෙක් හැටියට ඒ විද්‍යාත්මක පරීක්ෂණවලදී මම පැහැදිලිවම දැක්කා ප්‍රතිශක්තිකරණය ප්‍රබල ලෙස වැඩි කිරීමේ හැකියාව මේ කොත්තමල්ලි සහ වෙනිවැල්ගට කියන සංයෝග දෙක එකතු කරපු පරීක්ෂණවලදී. ඇත්තට මේක ඒ නිසා අපිට පුළුවන් වුණා බටහිර වෛද්‍යවරුන්ත් එක්ක ජනමාධ්‍යයට ගිහිල්ලා කියන්න මේ ප්‍රතිශක්තිකරණය වැඩි කර ගැනීම සඳහා කොත්තමල්ලි වෙනිවැල්ගට වගේ අපේ දේශීය ඒ දැනුමේ තියෙන දේවල් පානය කරන්න පුළුවන් කියන එක. විශේෂයෙන්ම මේ අවස්ථාවේ මතක් කරනවා බටහිර වෛද්‍යවරුන්ගේ සංගමේ සභාපති වෛද්‍ය ඉස්සම්ිය වෛද්‍ය අනුන්ත පාදේ මහත්මයා
නොපැකිලිව ඒව ප්‍රකාශ කළා. ඉතින් එතෙන්දී ඇත්තටම එතුමාට ලොකු හයියක් වෙන්න ඇති. අපි විද්‍යාත්මක පරීක්ෂණ වලින් මේවා ඔප්පු කළා පෙන්නපු නිසා. ඉතින් මේ වගේ ආයුර්වේදයේ යම් යම් අවස්ථාවල ඉතාමත් වෛද්‍යතුමා ගැඹුරු දර්ශනයත් එක්ක අවස්ථා ඒවයි තියෙන ඒ ගුණාංග විද්‍යාත්මකව විශ්ලේෂණය කරලා ප්‍රකාශ කරන්න අවස්ථාව අවකාශය මට ලැබුණ විශේෂයෙන්ම කොළඹ විශ්වවිද්‍යාලයේ මහාචාර්ය රත්නසූරි මහත්මයාත් එක්ක ඒ කරපු පරීක්ෂණ. ඉතින් ඒකම විශ්වවිද්‍යාලයේ කොළඹ විශ්වවිද්‍යාලයේ පශ්චාත්පාදී හදාරපු වෛද්‍යවරු කීප දෙනෙක් ඉන්නවා. විශේෂයෙන්ම ඒ සාම්ප්‍රදායික දැනුමේ තියෙන ඒ ගුණාංග විද්‍යාත්මකව විශ්ලේෂණය කරලා ඔවුන්ගේ පශ්චාත්පාදී සඳහා නිබන්ධන හැටියට ඉදිරිපත් කරපු විශ්වවිද්‍යාල වෛද්‍යවරු දැන් ඉන්නවා. ඉතින් කාර්මික තාක්ෂණ ආයතනය ඒ සභාපති හැටියට කාර්මික තාක්ෂණ ආයතනය ගැන විනාඩියක් දෙන්නරිමල්. කාර්මික තාක්ෂණ ආයතනයේ සාගතාක්ෂණ අංශය තමයි ලංකාවේ ප්‍රධාන පරීක්ෂණාගාරයේ තියෙන ස්ථානය. විශේෂයෙන්ම ආයුර්වේදය සහ මේ සාක ඖෂධ සම්බන්ධ විශ්ලේෂණ වාර්තා ලබා දෙනවා. ඉතින් යම්සි වෛද්‍යවරයෙකුට තමන්ගේ ප්‍රතිකාරයක් ආයුර්වේද වෛද්‍ය සභා ෆෝමුලේටි කමිටි රෙජිස්ටර් කරන්න අවශ්‍ය නම් ITI එකේ ඒ තත්ත්ව වාර්තාව ලබා ගන්න ඕන. ඉතින් ඒක පසුගිය මං හිතන්නේ ITI එකේ අවුරුදු 65ක ඉතිහාසයක් තියෙනවා. මම හිතන්නේ ඒකෙන් අවුරුදු 50ක් පමණ ඉතිහාසය තුළ විශේෂම ආයුර්වේදයට සහ අපේ දේශීය වෛද්‍ය අවශ්‍යතාවයන් සඳහා ඒ තත්ත්ව ආරක්ෂණ ක්‍රම සහ අනිකුත් විශ්ලේෂණ වාර්තා සපයපු කොම ආයතනය මම අධ්‍යක්ෂක ජනරාල් වෙන හැටියට කටයුතු කළා. දැන් මම සේවය කරන්නේ කොළඹ විශ්වවිද්‍යාලයේ. දැනට මාස විතර කලින් මම නැවතත් කාර්මික තාක්ෂණ ආයතනයේ සභාපති හැටියට පත් කරනු ලැබුවා. ඉතින් මම බලාපොරොත්තු වෙනවා තවදුරටත් විශේෂයෙන්ම අපේ මේ ඉතාමත් අගනාමේ සම්පත තවදුරටත් ලෝකෙට ගෙනියන්න අවශ්‍ය විද්‍යාත්මක පසුබිම සපයා දෙන අපේ ආයතනය. මේ අවස්ථාවට මට ආරාධනා කර අපේ වෛද්‍යාචාර්ය නිමල් මගේ මිත්‍රයාට මම ස්තුතිවන්ත වෙන අතර පැමිණි සියලු දෙනාටම ස්තුතිවන්ත වෙමි. අපි උත්සාහ කරමු මේ අපේ මේ රෝගීන් ගොඩ එන්න බුදුමල්ලාගේ ඒ දායකත්වයෙන් ලබාගෙන ඉස්සරහට කටයුතු කරන්න. බොහොම ස්තුතියි. බොහොම ස්තුතියි. මේ කාටවත් නැත්ත මේ කාලය නතර කරගන්න බේතක් හොයාගන්න මම ලොකු අසුබුදයක ඉන්නේ. අපි ඊළඟට මම මගේ මිත්‍ර මෙතන ප්‍රසේච්ඡාවෙන් වගේ අපිට ආරාධනා කළ මහන්සිය ලබ්ධය කරපු පෙරදින විශ්වවිද්‍යාලයේ සමාජ විද්‍යා පීඨයේ කථිකාචාර්ය ආචාර්ය අභි රත්නායක මහත්මයාට විනාඩි 5ක් විනාඩි 5මයි ගන්න. මේ මම කල්පනා කරා දැන් අපි කොරෝනා ගැන ගොඩක් මේ තොරතුරු වලට අහුම්කම් දුන්නා. ඔබලගේ අවධානය වෙනත් අංශයකට යොමු කරා. දැන් මගේ මේ අධ්‍යයනවලදී මේ මම කටයුතු කරන්නේ වෛද්‍ය මානව විද්‍යාවකින් විදිහට, එහෙම නැත්නම් වෛද්‍ය සමාජ විද්‍යාවකින් විදිහට. ඉතින් සමහර අය කියනවා මේ මොකද්ද මේ ආයුර්වේදයේත් එක කරන්න තියෙන්නේ. හැබැයි ගැටලුව තමයි මොනා කරන්න කියත් අපිට අවශ්‍යයි සමාජ ප්‍රතිපත්ති. අයියද අපිට මේ මේ පරිශන ආයතන දොර වැහු ප්‍රතිපත්ති හැකියි ක්‍රියාත්මක වෙන්නේ නැති නිසා. ඒ නිසා අපි සෞඛ්‍ය සම්බන්ධයෙන් ඉදිරිපත් කරන්නේ හෝලිස්ටික් අප්‍රෝච්. එතනදී අපිට කිසිම වෛද්‍ය ක්‍රමයක් පවත්වාගෙන යන්න බෑ වෛද්‍යවරුන් විසින් පමණක්. අපිට අවශ්‍යයි ඉංජිනේරු, අපිට අවශ්‍යයි ප්‍රතිපත්ති සැලසුම් කරන අය, අපිට අවශ්‍යයි නීතිඥ, මේ වගේ විවිධ කණ්ඩායම් අවශ්‍යයි. හැබැයි මට
එකක් කියන්න තියෙනවා අපේ රටේ අය අපේ රටේ වටිනාකම දන්නේ නැහැ ඒකයි මේ ඔක්කොටම ප්‍රශ්න හොඳට මතක තියාගන්න අයි සිංහල ජාතිය ලෝකේ ප්‍රසස්ස ජාතියක් වුණා ඒකට තිබෙන ප්‍රධානම විවිධ කාරණා තියෙනවා මගේ අදිනුදි මම හොයාගෙන තියෙනවා ප්‍රධාන කාරණා දෙකක් එකක් තමයි බුදු සමය ආරක්ෂා කරගන්න හොඳට මතක තියාගන්න The most important intellectual contribution that Singhal has ever done to humanity. Manav samajayata prasasthama vidyatmaka dharma araksakala dunne Singhala jati. Ilangata me ape desiya vaidya dharma ehema naththam vivida desiya ज्ञान वैद्य सांप्रदाय संबंध ज्ञान सांप्रदाय अभी इंदगन इन रत्न पुट अब अभी तेज अभी इंदगन इन रत्न पुटे एक कौर हर हडू सुनते क्या की होता दिन सीगिरी अनियम कलाकार हडू सुनते इनकट मे कोरोनावली मेक मदग दिया मेक अभी होयागन डीसल කොහෙන් හරි හඩු සුද්ද මේක හදාගෙන ඇවිල්ලා කියනවා මෙන්න කොරෝනාවට හොඳම ප්‍රතිකාර තියෙන්නේ සිංහල වෛද්‍යකම. ඒ නිසා අද මේ ගත්ත ව්‍යායාමය ඉතාම ප්‍රසස්තයි. මගේ ආචාර්ය උපාධිය නිබන්ධනය මමදගෙන පෙන්නන්න මහන්තත්වකට නෙවෙයි. ලංකාවේ දේශීය වෛද්‍ය ක්‍රමයේ ඉතිහාසය ලියනකොට අපි ලංකාවේ ඉඳලා ලියන්න බෑ. අපි යන්න ඕනේ එකට ඇමරිකාවට. අපි යන්න ඕනේ එකට එංගලන්තයට. මම එංගලන්තයේ අවුරුද්දක් සමීක්ෂණය කරලා ලංකාවේ අවුරුද්දක් සමීක්ෂණය කළා අවුරුදු දෙකක් සමීක්ෂණය කළා තමයි තොරතුරු පහ. ඒ වැඩි තොරතුරු ප්‍රමාණය ලංකාවෙන් හොරගම් කරලා ගිහිල්ලා තියෙනවා. විශාල වටිනාකම ප්‍රමාණය. ලෝකේ තියෙන රටවල් 12ක් ලංකාවෙන් හොරගම් කරගෙන ගිය විවිධ මේ ඓතිහාසික දැනුපත්. ඒ නිසා මෙන්න මේ අවස්ථාව මතක තියාගන්න. මේ කොරෝනාවෙන් කීවේ මොකක්ද අපිට? අපිට ව්‍යංගාර්ථයෙන් කීවේ අයි අපි බෙදිලා අයි අපි ආයුර්වේද ඊළඟට දේශීය චිකිත්සා යුනානි සිද්ධ නැහැ කොරෝනාවෙන් අපිට කියලා තියන්නේ එකතු වෙලා මෙන්න මේ දැනුම විද්‍යාත්මක විදියට ගවේෂණය කරලා ලෝකේ ජයගන්න ඒ සඳහා මතක තියාගන්න මේ කොරෝනාව නෙවෙයි මේ කොරෝනාවෙන් අපිට නැගිටින්න පුළුවන් අපේ සමාජයේ විශාල සෞඛ්‍ය අර්බුදයකදී ඒ නිසා ඒ සෞඛ්‍ය අර්බුදේ ජය ගන්න පුළුවන් මූලික දැනුම් පද්ධති තියෙන්නේ දේශීය වෛද්‍ය සම්ප්‍රදායට. ඒ නිසා ඉදිරියේදී අපි රටට යහපත් වෙන ආකාරයට සෞඛ්‍ය ප්‍රතිපත්ති සැලසුම් කිරීමට දිගු කාලීනව අදිෂ්ඨාන කරගන්න ලෙස ඉල්ලමින් මම මේ අවස්ථාවේදී මේ අවස්ථාව ලබා දීම සම්බන්ධයෙන් අද මේ වෛද්‍යචාර්ය නිමල් කර්මසිර මෙතුමාට ස්තුතිවන්ත වෙනවා. ඔබ සෑම දිනකටම සුබ සම්පන්නයි. මේ විශේෂ වැදගත් මොහොතට සහභාගී වෙන්න අවකාශ සලසා දීම පිළිබඳව අපි හිටපු ආයුර්වේද කොමසාරිස්තුමන් නිමල් කරුණාසිරි මැතිතුමන්ට මගේ මූලිකවම පුණ්‍ය අනුමෝදනාව හිමි කරනවා. මෙතන සමහර අය දන්නවා මගේ අප්පච්චිත් දේශීය වෛද්‍යවරයෙක්. එතුමා නාරම්මල ප්‍රදේශයේ ඉන්නේ. ඉතින් එනිසා අපිට මටත් දේශීය වෛද්‍ය ශාස්ත්‍රයට වැදකම බැරි වුණාට නැකම තියෙනවා. ඉතින් මේ වෙලාවේදී මට දැනුණා මම මේ කතා දෙකක් වගේ අහගෙන හිටියේ ඇත්තම සියලු දෙනාගේ දේශන ටික අහන්න ඉඳ ලැබුණා නම් ඒක මම ලොකු භාගයක් හැටියට සලකනවා. මේ වෙලාවේදී මේ අයගේ අදහස් දිහා බැලුවෙන් පස්සේ අපිට පේන දේ තමයි අපිට අයිතිව තිබුණු යමක් කවුරුන් හෝ පැහැරගෙන තියෙනවයි කියලා අපි කතා කරනවා. අපිට අයිති දෙයක් පැහැරගෙන තියෙනවයි කියලා. බුදුදහමට අනුව ගත්තෙන් පස්සේ ජාති ජරා ව්‍යාධි මරණ කාටත් පොදුයි. උපදින අය වයසට යනවා, ලෙඩ වෙනවා, මැරෙනවා. හැබැයි ඒක ස්වභාවික ක්‍රමයට ගලාගෙන යාම මේ ස්වස්ථතාව කියලා කියන්නේ.
समदोष समाग्निश्च समधातु मलक्रिया प्रसन्नात्मेन्द्रिय मन स्वस्थ इत्यभिधीयते किल महितान्ने एक तीयन्ने ඒ විදිහට ධාතු මල මේව පවත්වාගෙන යාම සමව පවත්වාගෙන ගිහිල්ලා ඉන්ද්‍රිය පරිපාකයටපත් වෙලා යම් කිසි දවසක අවසන් ගමන් යාම දක්වා පරමාශු භුක්ති විඳීම තමයි තියෙන්නේ. ඉතින් එතකොට ඊට අදාළව බුදුදහම වුණත් සාකච්ඡා කරන්නේ දෙයාකාරයක ආරෝග්‍යයක් අවශ්‍යයි ඔය කියපු කැලලට. ඒ තමයි කායික මානසික සෞඛ්‍ය. බුදුන් වහන්සේ දේශනා කරනවා ද්වේමේ භික්කවේ රෝගා කායිකෝච රෝගෝ චේතසිකෝච රෝගෝ. කායික රෝග සහ චේතසික රෝග යනුවෙන් රෝග දෙවගක් ඇත. හැබැයි බුදුන් වහන්සේ එතනදි පැහැදිලි කරනවා කායික රෝගයන්ගෙන් විනිර්මුක්තව කෙනෙක් වසර 100ක් වුණා ජීවත් වෙන්න පුළුවන්. හැබැයි චෛතසික රෝගයෙන් විනිර්මුක්තව නම් මොහතක දු වාසය කරන්නේ නම් සුදුල්ලබ අරිම දුර්ලභයි අඤ්ඤත්‍ර කීනාසවේ ක්ෂීනාශ්‍රවයන් හැර රහතන් වහන්සේලා හැර මේ මානසික චේතසික රෝගයන්ගෙන් මිනිර්මුක්ත උදවිය හරි දුර්ලභයි කියලා. ඒ නිසා කායික චේතසික රෝගයන් අපි වෙලාගෙන තියනවා කියලා කියන්නේ රෝග නිද්ධම් පබංගුරන් කියලා කියන්නේ මේ ශරීරයේ රෝගයන්ට කැදල්ලක් කියලායි බුදුදහම පෙන්න දෙන්නේ. ඒ නිසා රෝගවලින් නැත් රෝග නැති නිරෝගී බව පිළිබඳව කිසියම් කෙනෙක් හිතනවා නම් බුදුහාමුදුරුවෝ දේශනා කරන්නේ ඉමං කායං පරිහරන්තෝ මුහුත්තමපි ආරෝග්‍යං පටිජානෙය කිමඤ්ඤත්‍ර බාල්‍යා. මේ වගේ ශරීරයක් දරාගෙන ඉන්න කෙනෙක් මම නිරෝගී කියලා එහෙම හිතනවා නම් මෝඩකම හැර අන් කුමක්ද කියලා අහන්නේ. සහ රෝග තුලම තමයි මේ ජීවිතේ ගෙවෙන්නේ. ඒක තමයි යථාර්ථය. හැබැයි ඒකේ දේර මුලින් කියපු විදිහට සමානව මේවා පවත්වා ගැනීම ඉතා වැදගත්. දැන් අපි ගත්තොත් ලෝභ දෝෂ මෝහ කියන මේ තුන ගත්තොත් एवं अर सत्व रजस्तमस पेत्तट एतेक्कम गत्तोत् एवं वापित सिम पेत्तट मे सियल्लटम संबंध तत्त्वयक् तियेनवा. उदय दवल रैटत् मेक संबंधयि. बाल तरुण महलु वलटत् मेक संबंधयि. एनिसा मे समस्ते तुलम अपे शरीर गुण मानसिक गुण मे सियल्ल पिलिबंदव होद्द अध्ययनयक् एक्क कथा करन पेरदिग शास्त्रे हर මේ බටහිර වෛද්‍ය විද්‍යාව මේව ගැන මම හිතන්නේ තාම හිතන්නවත් පටන් ගන්න නැහැ. හැබැයි අපිට තියෙන අවසනාව අදටත් අපේ හාමුදුරුවරුත් අපේ දේශකයොත් මනෝවිද්‍යාව ගැන කතා කරන්න ගියාම කතා කරන්නේ සිග්මන්ඩ් ෆ්‍රොයිඩ් ගැන. සිග්මන්ඩ් ෆ්‍රොයිඩ් කියලා කියන්නේ අභිධර්මයේ ඉස්සරහ අතදරුවෙක්ද? අතදරුවෙක්නේ. ඒ වගේම තමයි අපේ සමාජ විද්‍යාව කතා කරන්න ගියන් පස්සේ සමාජ විද්‍යාඥයෝ ශ්‍රේෂ්ඨ සමාජ විද්‍යාඥයෝ කියලා කතා කරන්නේ ඔය මොකක් හරි Tamanට ආපු හිතලුවක් කියපු මිනිහෙකුට. හැබැයි ලෞතර බුදුරජාණන් වහන්සේ වගේ සමාජ විද්‍යාවක් වෙන මුකුත් ඕනේ. බුදුහාමුදුරන්ගේ සමාජ විද්‍යාව හොඳම තැන මොකද්ද? සිගවලෝවාද සූත්‍රේ බලන්නකෝ. උළුමත් සමාජයේම නොගැටි පවත්වා ගන්න ක්‍රමෙයි. ඒ නිසා මම කියන්න හදන්නේ මේ දේශීය දැන් මේකෙදි මම ආයුර්වේදද එහෙමත් හෙළවෙදකමද කියන එක ගැන නෙමෙයි මේ කතා කරන්නේ. අපේ මේ පෙරදිගට අයත්ව පවතින මේ වෙදකම. ඒක සමහර එකක් මිශ්‍ර වෙලා තිනවා, සමහර එකක් හුදකලාව තිනවා, සමහර එකක් දැන් තනිකරම මේ ආයුර්වේදේනම සම්බන්ධ වෙලා තිනවා, ಭಾರತියත් එක්ක සම්බන්ධ වෙච්ච එක. හැබැයි උනාට මේ අපේ බෞද්ධ ආයුර්වේද ක්‍රමයකුත් අපිට තියෙනවනේ. අපේ රටේ තියෙන ආයුර්වේද ක්‍රමය අපිට හදාගත්තු එකක්. ඒක තනිකරම අපේ එකක්. ඒක ඇතුලේ අර මුලින් සඳහන් කරපු විදිහට යාතු කර්ම තියෙනවා, කෙම් ක්‍රම තියෙනවා, බෙහෙත් ක්‍රම තියෙනවා, පත්‍යං තියෙනවා. ඒ වගේම මේ සමස්ත එකතු වෙච්ච සාර්ව ආයුර්වේද ක්‍රමයක් තමයි කතා කරන්නේ. අපි ඉංග්‍රීසියෙන් නොකියුවට හැමදේම දැන් හොලිස්ටික් අප්‍රෝච් කියලා කියන්නේ. ඒ හොලිස්ටික් අප්‍රෝච් කියන එක වෙන කිසිම මේ වෙන කිසිම වෛද්‍ය ශාස්ත්‍රයක නැහැ. මේ අපේ පෙරදිග වෛද්‍ය ශාස්ත්‍රය ඇරෙන්න. එතකොට ඒක පදනම් වෙලා තියෙන්නේ බුදුදහමත් එක්ක. දැන් බුදුහාමුදුරෝ දේශනා කරනවා රෝග සූත්‍ර දෙකක්. උපට්ඨාක සූත්‍ර දෙකක්. උපට්ඨාක සූත්‍ර. පඨම උපට්ඨාක සූත්‍ර, ද්විතීයික උපට්ඨාක සූත්‍ර කියලා අංගුත්තර නිකායේ පංචක නිපාතේ තියෙනවා. ඒකද බුදුහාමුදුරෝ පෙන්න දෙනවා උපස්ථායකෙක්
රෝගී කොහොමද උපස්ථාන කරන්නේ සහ නිරෝගී වෙන්නේ ඒකෙදි සප්පායං ජානාති ගැලපෙන ආහාර දැනගනි සප්පායේ මත්තං ජානාති ආහාර සහ බේත්වල මාත්‍රාව දැනගනි දැන් අර ඉස්සල්ලා කිව්වේ අපේ මේ ඔබතුමා කඩහපොළද කිව්වේ ඈ පොල් පිටකම ඉතින් ඒ වගේ ආයුර්වේද එතුමා කියනවා මේ මේ මොන ඇටද කුරහන් ඇට අමු ඇට ප්‍රමාණයට මේ බේත් දෙන්න ඕන සප්පායේ මත්තං ජානාති දෙන්න ඕන එකෙත් මාත්‍රාව දන්නවා ඒ වගේම තමයි සප්පායං උපනාමේති අසප්පායං අපනාමේති ගැලපෙන දේවල් කිට්ටු කරනවා නොගැලපෙන දේවල් අයින් කරනවා දැන් නිකන් හිතන්න කොරෝනා වෛරසය ගැන කතා කරද්දී මේක හැමෝම දන්නවා ඉතා සීතල පරිසරයක ඉතා පහසුවෙන් වැඩෙනවායි කියලා හැබැයි උනාට අපි මැරෙන්න යන රෝගී ICU එකේ දාන්නේ ෆ්‍රිජ් එකේ වගේ දැන් මම කියන්නේ ඒකෙදි සප්පාය කියන මේ වචනේ මම මේ කතා කරන්නේ ගැලපෙන පරිසරයක් සකස් කරන්න එපේ ගැලපෙන පරිසරයක් සකස් කරන්න එපේ ඒ නිසා අද ඔය අපි කතා කරන බටහිර වෛද්‍ය ක්‍රමය වැරදිද හරිද කියන එක නෙමෙයි මම මේ කතා කරන්නේ ඒගොල්ලෝ සමස්තය වෙලාගෙන තියෙනව අත්ත ගහන්න බැරි වෙන විදිහට කට උතර නැති වෙන විදිහට කට උතර නැති වෙන විදිහට ඔක වෛද්‍ය ක්‍රමයේ විතරක් නෙමෙයි දැන් අපේ මේ දවස්වල තරුණයෝ නව නිෂ්පාදන කරනවානේ නව නිපැයුම් එකෙට එකක් පුළුවන් නම් වෙළඳපොළට දාගන්න පුළුවන් වෙයිද කියලා බලන්නකො දාන්න හම්බෙන්නේ නැහැ නව නිපැයුම් පිළිබඳව ආයතනයේ ප්‍රධානියා ඊයේ මම සාකච්ඡා කළා ඕකේන හම්දුනේ ජර්මන් වලට වඩා ජර්මනිය හදන මැෂින් එකකට වඩා හොඳ වෙන්ටිලේටර් එකක් අපේ කෙනෙක් හදලා තියෙනවා නමුත් ඒක පිළිගන්නේ අපේ ආයතන වලින් කියලා මොකද හේතුව අර අනගාරික ධර්මපාලතුමා කියපු දේ වෙලා තියෙන්නේ කළු සුද්ධ හදලා දාලා ගිහිල්ලා තියෙන්නේ මේ රටේ ඒ නිසා ඒ හදාපු කළු සුද්ධ සේවය කරන්නේ උන්ගේ ඒජන්තවරුන් උන්ගේ මහයුන්ට ඒ නිසා අපි කොච්චර දේවල් කතා කළත් අපිට එතනින් යන්න නම් මේ සඳහා අවශ්‍ය කරන විප්ලවයක් අවශ්‍යයි විප්ලවය කියලා කියන්නේ අවි ආයුධගත්තු විප්ලවයක් නෙමෙයි ඒ සඳහා ඉස්සරළම වෙන්න ඕන දේ තමයි අපේ ආයුර්වේදය එහෙමත් නැත්නම් දේශීය වෛද්‍ය ශාස්ත්‍රයේ පිළිබඳව ඉන්න අය අවම වශයෙන් අවම එකඟතාවයකට එන්න ඕනේ එකමතයකට එන්න ඕනේ අපි බෙදිලා ඉන්නේ මට වෛද්‍යවරු 50කට 60කට වැඩි ප්‍රමාණයෙන් මේ කාලය තුරත කතා කරන හඳුනි මගේ ළඟ තමයි හොඳම කොරෝනා බෙහෙත තියෙන්නේ මට අවස්ථාව දෙන්න කියලා ඉතින් මං කවුරුවද එක්කන් යන්නේ එනිසා අපි පොදු එකඟතාවක් හදාගන්න ඕනේ හරි වෛද්‍යවරු ඕගොල්ලෝ දන්නවා පිප්පලි මොකද්ද මේ අහවල් ඖෂධයේ තියෙන ගුණේ මොකද්ද කියලා අහවල් ශාකයට අයිති ගුණේ මොකද්ද කියන එක මේක සෙමටද මේක පිටටද මේක වාතයටද මේ මොකෙටද මේක යන්නේ කියන එක පිළිබඳව වෛද්‍යවරුන් අතර තියෙනවන පොදු නිගමනය එතකොට තමන්ගේ මාත්‍රාව හෝ තමන්ගේ પરම්පරාව නියෝජනය කරන සාධක වෙන්න පුළුවන් වෙනවා හැබැයි උනාට ඖෂධ ගුණය එකයිනේ ඒ නිසායි ඖෂධ ගුණයන් සමග ඕගොල්ලන්ට එකතු වුණා දැන් ওই වෛද්‍යවරු දැන් පහුගිය දවස්වල ඔය කතා කරානේ අර සජිත් ප්‍රේමදාස මහත්තයා මොකද බෙහෙතක් කියලා ඒකට මිනිස්සු hina වෙච්ච අර කතාව මං කියන්නේ ඔක hina වෙන්න හෝ hina නු වෙන්න නෙමෙයි ඔව් එතකොට ඒක ගැන කතා කරද්දී බෙහෙතට සම්බන්ධ ඒ සංයුතියට අදාළ නමක් තියෙනවා නේ එතකොට එහෙමනම් දැන් අපේ එක්කෙනෙක් හදන්න පුළුවන් ආසවයක් අනිත් එක්කෙනා ක්වාතයක් තවත් එක්කෙනෙක් චූර්ණයක් ඒ විදිහට එක එක දේවල් හදන්න පුළුවන් හැබැයි මේ කෝකට ගියත් අවසාන වශයෙන් මේට අදාළ ඖෂධ ගුණය පිළිබඳව අපි කවුරුත් පොදුවේ පිළිගන්න දේශීය වෛද්‍ය ශාස්ත්‍රයේ ආයුර්වේද වෛද්‍ය ශාස්ත්‍රයේ පිළිගන්න පොදු ඖෂධ ගුණයක් තියෙනවනේ අන්නේ ඖෂධ ගුණයත් එක්ක ඕනේ නේද අපි කතා කරන්න මෙන්න මේ දේවල් එක්ක තියෙනවා නම් මේ බෙහෙත අපිට නිර්දේශ කරන්න පුළුවන් කියලා ඒ නිසා අපේ රටේ අපිට තියෙන බරපතලම ප්‍රශ්නයක් තමයි දේශීය වෛද්‍ය ශාස්ත්‍රයට ඉදිරියට යන්න බැරි අපේ අයගේ තියෙන එක මතයකට එන්න බැරිකම එක මතයකට එන්න බෑ මම කියන්නේ ගුරුකුල තියාගමු Tamanṭa iti බෙහෙත් ක්‍රමවේද තියාගමු හැබැයි උනාට ඒ ශාකසාරාදිය පිළිබඳව
යම් නිශ්චිත නිගමනයකට ඇවිල්ලා අපිට කතා කරන්න පුළුවන් වෙන්න ඕන එතකොට ඒකට පිළිගැනීමක් දෙන්න පුළුවන්කම තියෙනවා ඊළඟට අපි වරද්දාගත්තු තව ප්‍රශ්නයක් තියෙනවා මේ වෙන්ටිලේටර් කියන එක හරි නැත්තම් ස්ටෙතොස්කෝප් කියන එක හරි එමත් නැත්තම් මේ ඔය උණ බලන එක ප්‍රෙෂර් බලන එක ECG බලන එක ඒව බටහිර වෙදකමද නෑ ඒව තාක්ෂණය ඒව තාක්ෂණය ECG බලන්නේ තාක්ෂණය අපි අපි යම් කිසි අපි හිතමු භග්නයක් තියෙනවායි කියලා ඇටයක් බිඳිලා තියෙනවා මේ ඇටේ බිඳිච්ච එක හරියටම බලා ගන්න අපිට පුළුවන් එක්ස්රේ එකක් ගන්න එක්ස්රේ කියන්නේ බටහිර වෙදකමද නෑ ඒක මේ හරියට තාක්ෂණයටයි තියෙක ඒ නිසා මේ තාක්ෂණේ බටහිර වෙදකමයි පටලව ගන්න එපා තාක්ෂණේ බටහිර වෙදකමයි පටලව ගත්තොත් අපිට වරදිනවා ඒ නිසා අපේ ආයුර්වේද ආයතනවල අපේ ප්‍රතිකාරවලට සම්බන්ධව ඒ තාක්ෂණේ අපි උපරිමෙන් භාවිතා කරන්න අපි අද කාලේ යොදා ගන්න ඕනේ ඉස්සර ඊට අදාළව තිබුණා අපේ විවිධ තාක්ෂණික ක්‍රම වෙන දේවල් අපි දැක්කා අපි මොනවද පුලුක්කොලෙන් පොල්ගොබෙන් අපි මේ සර්පවිෂ මැනගන්න ක්‍රම තිබුණා ඒ වගේම දූත ලක්ෂණ අපි ළඟ තිබුණා ඒ වගේ දේවල් අපි පාවිච්චි කළා හැබැයි දැන් අද අද පවතින තත්ත්වෙත් එක්ක සමහර ඒ දේවල් පාවිච්චි කරන්න බෑ හැබැයි ලේවල තියෙන සංයුතිය බලන්න අපිට බ්ලඩ් ටෙස්ට් එකක් කරනවායි කියන එක ඒකයි ති බටහිර වේදකමට නේ බටහිර වේදකමට අයිති වෛද්‍යවරයාගේ සිට බෙහෙත් ලියන දක්වා විතරයි වෛද්‍යවරයා සිට බෙහෙත් තුණ්ඩුව දක්වා කොටස තමයි බටහිර වේදකමට අයිති ටික එතනින් මෙහා පැත්ත ඔක්කොම අයිති තාක්ෂණයටයි නූතන තාක්ෂණයටයි ඒ නිසා අපි මේ නූතන තාක්ෂණෙත් කියන්න ඕනේ මේ මේ මේක මේක වෙහෙළ වේදකමයි ආයුර්වේද වෛද්‍යවරු ගහ ගන්න ඕනේ මේක මේ මරා ගැනීම ඇතුලේ අනිත් අය ප්‍රයෝජන ගන්නවා අනිත් අය ප්‍රයෝජන ගන්නවා ඇයි අපිට අපේ හෙළ දේශීය වේදකමේ තියෙන වටිනා දේවල් අපේ ආයුර්වේද වෛද්‍යවරුන්ට උගන්වන්න බැරි ඊළඟට ඒ ආයුර්වේද වෛද්‍යවරුන්ගේ දැනුම ඒගොල්ලන්ට තියෙන තාක්ෂණික වශයෙන් ඒගොල්ලන්ට ලබා දෙන දීලා තියෙන දැනුම ඒදවල යාමත් කාලීන වෙන්න ඕනේ දැන් අපි අවංකව ගත්තොත් ආයුර්වේද විද්‍යා මට ඔයයි මෙතනින් පස්සේ සමහර අය පහර දෙයිද දන්නේ නැහැ කමන්නේ මම දන්න දේ කියන්නේ වෛද්‍ය විද්‍යාලයක ඒගොල්ලෝ තාක්ෂණය භාෂාව මේ සියලු දේවල් එක්ක නවීන දේවල් එක්ක උගන්නන දේවල් අපේ ශිෂ්‍යන්ට නැහනේ ආයුර්වේද විද්‍යාලයක. ඒ දේවල් ගෑවෙන්නවත් නැහනේ. ඒ දේවල් සමහර දේවල් ඕනේ නැතුව ඇති. හැබැයි වුණාට ඒ දේවල් පරේෂණ මගින් අරගෙන යන්න ඕනේ. කොටිම කියනවා නම් අපි හිතමු බෙහෙත් ඔරුව කියලා. දැන් මේ බෙහෙත් ඔරුව කියන කාරණාව කොහොමද පරේෂණය කරලා මේ බෙහෙත්තරුවෙන් බෙහෙත්තරුවේ බස්සල මේ දේවල් කරාම මේක වෙන්නේ කියන එක පිළිබඳව කියන්න පුළුවන් යම් පරීක්ෂණ තියෙන්න ඕනේ. සේ පරේෂණ මම දන්නේ නැහැ එහෙම කරනවාද කියලා කරනවා නම් හොඳයි. මොකද එහෙම ඔප්පු කරාට පස්සේ තමයි ඒක යන්නේ. මම මේකෙන් දොරෙන් ඇතුල් වෙන වෙලාවෙදි කිව්වා මට ඇහුණා කතාවේදී සාකච්ඡාවේදී එක දේශකෙක් සඳහන් කරනවා මේ අවස්ථාවේ අපිට මේ කොරෝනා රෝගීන් මං හිතන ඔබතුමාද මන් දන්නේ කොරෝනා රෝගීන් අපිට දෙන්නේ නැහැ කියන එක. හරි මං අහන්නේ කොරෝනා රෝගීන් දෙන්නේ නැහැ කියන එක සාධාරණ නැද්ද? මොකද හේතුව අපි එතෙන්ට අපි හිටියේ නැනේ කරටකර. අපි එතෙන්ට කරටකර හිටියේ නැහැ එකක්. අනිත් එක තමයි දැන් අර මහත්මියක් මෙතනදී කිව්වා දැන් 750ට නැගලා තියෙනවා කොයි අපිට දුන්නේ නැහැනේ කියලා. ඒක තර්කයක තියෙන්න ඕනේ තාර්කික බවක් ප්‍රකාශනයකට තියෙන්න ඕනේ තාර්කික බවක් කොරෝනා රෝගීන් වැඩි වෙනවයි කියන එක සමාජීය කාරණාවක් ලැබෙන රෝගියන්ට ප්‍රතිකාර කරනවයි කියන එක වෛද්‍ය කාරණාවක් එසේ වෛද්‍ය කාරණාවට උත්තර දෙන්න පුළුවන් මිසක් ඕගොල්ලන්ට කොරෝනා රෝගීන් කොච්චර වැඩි වුණත් ඒ වැඩිවීම සමාජීය වැඩිවීම වළක්වන්න බෑ ඒ නිසා ඒක ඕනෑම ප්‍රකාශයක් කරද්දී ඒක තාර්කිකව ප්‍රකාශ කරන්න දැන් ඔබතුමී අද යනවා කිව්වා ආයුර්වේද මේ වෛද්‍ය අමාත්‍යතුමී සෞඛ්‍ය අමාත්‍යතුමියත් එක්ක සාකච්ඡා කරන්න ඒ තර්කය අදාළ නැහැ. මොකද හේතුව ඒක 5000ද 10000ද අපි ළඟට දුන්නොත් අපි සනීප කරනවා කියන වෙනම කතාවක්. හැබැයි අර ලෙඩුව වැඩෙනවයි කියන එක ඒක සමාජය තුල සිද්ධ වෙන කාරණාවක්. ඉතින් ඒ නිසා අපිට මෙතනදී අපිට එක ලෙඩෙක්වත් දෙනවද? ලෙඩු වෙන්න කැමතිද? ඊළඟට දැන් ඇත්ත වශයෙන්ම ගත්තොත් මේ කොරෝනා රෝගේ මම මේ කියන කතාව මේ රටේ
අනවශ්‍ය ප්‍රශ්නයක් ඇති කරන එකක් වෙයි. ඔගොල්ලෝ හිතනවද කොරෝනා රෝගයයි හෙම්බිරිස්සාවයි අතර ලොකු වෙනසක් තියෙනවයි කියලා? පොඩි ලොකු හෙම්බිරිස්සාවක් මේක. හරිද? නැත්තම් බෙහෙත් නැතුව සනීප වෙනවද? බෙහෙතුත් හොයාගෙන නැතිලු 150 ගණක් සනීපත් වෙලා තියෙනවලු. ඒ නිසා මේක පැතිරෙන ලෙඩක්. ඒ නිසා භයානකයි. මේක වයසක අයට ගියොත් එහෙම සමහර ඉන්ද්‍රිය පද්ධතිය සමහර දේවල් විනාශලා මරණයට යනවා. ඒ නිසා මාරාන්තිකයි. හැබැයි මාරාන්තික හෙම්බිරිස්සාවල් නැද්ද? මාරාන්තික ලෙඩ සෙමරෝග නැද්ද? ඒ නිසා මේකට බෙහෙතක් නැත්නම් බෙහෙත් නැති දේවල් වලට තමයි ප්‍රතිශක්තිය කියන එක හදන්න ඕනේ. ඒ නිසා දේශීය වෛද්‍යවරු ඉල්ලන්න එපා මේ ලෙඩු සනීප කරන්න දෙන්න කියලා. දේශීය වෛද්‍යවරු කියන්නේ ලෙඩු ටික උඹලා තියාගෙන ඉන්න ලෙඩු නොවන සමාජය අපිට දෙන්න කියලා කියන්නේ. මේ සමාජය අපිට දෙන්න කියලා ඉල්ලන්න. මේ සමාජයේ ලෙඩ වැළඳ ගන්න නැතිද ගන්නට අපි තියාගන්නම් කියලා කියන්නේ. ඔයගොල්ලන්ගේ තියෙන ආයුර්වේද නිෂ්පාදනාගාර මං හිතන්නේ ලංකාවේ 30-40ක්. තව පෞද්ගලික ආයතන තියෙනවා. විවිධ නම් වලින් බෙහෙත් එන. ඒ ආයුර්වේද මං දන්නේ මෙතන ආයුර්වේද කොමසාරිසුරු ආය මං හිතන ආයුර්වේදේ දුන්නෙත් නැහැ කිව්වා ඔයගොල්ලන්ට රැස් වෙන්න. හොඳ වැඩේ. මේ ඉතින් මම කියන්නේ ඒ ආයුර්වේද කොමසාරිස්වරු ඉන්නේ ආයුර්වේදේ රකින්න මිසක් වෙනත් ශාස්ත්‍ර රකින්න නෙමෙයි. ඒ නිසා ඒ ඇයිට පුළුවන්කම තියෙනවනම් දැන් මේ වෙලාව ඉදිරිපත් වෙලා අරගොල්ලෝ හමුදාවෙන් මේ මිනිස්සු එකතු කරනවා, බුද්ධ්‍යාංශ වලින් රැස් කරනවා, ඊට පස්සේ සෞඛ්‍යාංශ මේ වැඩේ කරනවා. ඒගොල්ලෝ කරනවනේ. ඇත්තම රෝගීන් 7-8 මට්ටමේ පවත්වාගෙන යනවා කියන එක ආශ්චර්යයක්. ඇත්තටම ඒ කියන්නේ අපේ රටේ වෙදකමක් නැතුව හෙදකමක් නිසා මේ කරගෙන යන වැඩක්. මේක හෙදකමේ හැකියාව මිසක් වෙදකමේ හැකියාව නෙමෙයි. මොකද මන් දන්නේ වෙදකමේ හැකියාවද කියලා. වෙදකමේ හැකියාව නම් බෙහෙත් තියෙන්න එපා. බෙහෙතකුත් නැහැ කියනවනම් මම කියන එක නෙමෙයිනේ. හැමෝම කියනවා බෙහෙතක් හොයාගෙන නැහැ කියලා. ඒ වුණාට සනීපලා යනවා. එහෙමනම් බෙදකම නෙමෙයිනේ, එතන හෙදකමනේ තිබිලා තියෙන්නේ. ඒ නිසා මම කියන්නේ ඔගොල්ලෝ කියන්නේ අර ආයුර්වේද නිෂ්පාදනාගාරවලට ඔගොල්ලෝ බෙහෙත් කීපයක් හදලා දෙන්න. මෙන්න මේ ටිකෙන් තමයි ප්‍රතිශක්තිය හැදෙන්නේ. එක පැත්තකින් එතකොට මේ රෝගීන් නැවත ඇතිවෙන එක වළක්වන්නට පුළුවන්. ඒ වගේම තමයි කොරෝනා රෝගියෙක් අපිට ඉල්ලගෙන අපි සනීප කරුවයි කියලා ඒකෙන් උදම්මනන්න නෙමෙයි අපි මෙතනදී යන්න ඕනේ. ඉදිරියේදී මේ ලෝකෙම මූණ දෙන මහා භයානක ප්‍රශ්න රාශියක් තියෙනවා. මේ ගෝලීයකරණයත් එක්ක, මාංශ භක්ෂණයත් එක්ක, ගෝලීය උණුසුම වැඩිවීමත් එක්ක, හිමකඳු දියවීමත් එක්ක අනාගතේ විශාල වෛරස් මීට වඩා ප්‍රමාණයක් එන්න පුළුවන්. ඒතොර ඒවට මූණ දෙන්න අවශ්‍ය කරන වැඩපිළිවෙල අපි ළඟ හදන්න ඕනේ. ඒකට තියෙන්නේ අපි ළඟයි නියම බෙහෙත. බුද්ධාගමත් එක්ක එක බැඳිලා යනවා. බලන්න ආරෝග්‍ය පරමාලාභ, කායික වෙදකම, සන්තුට්ටි පරමන්දන මානසික වෙදකම, විශ්වාස පරමාඥාති මේ සමාජීය සෞඛ්‍ය, නිබ්බාණම් පරමං සුඛං ඒ කියන්නේ ආධ්‍යාත්මික සෞඛ්‍ය. ඒ විදිහට කායික, මානසික, සමාජීය සහ ආධ්‍යාත්මික කියන මේ චතුර්විධ සෞඛ්‍යයක් පිළිබඳවයි බුදුහාමුදුරුවෝ සාකච්ඡා කරන්නේ. ඒ නිසා එතෙන්ට ගෙනියන වැඩපිළිවෙල ඒකයි මම කියවර හොලිස්ටික් අප්‍රෝච් කියලා. සාර්ව සෞඛ්‍ය ක්‍රමයක් අපිට තියෙනවා. හැබැයි ඒක නිකන් අපි එක තැනක ඉඳලා හරියන්නේ නැහැ. අපි ඒකෙදී අර මුලින් කියපු විදිහට එකතු වෙන්න ඕනේ. තෘණයර ගුණත්ව මාපන්නේ බද්ධ්‍යන්තේ මත්ත දන්තිනක් කියලා කියන්නේ තනකොළ වුණත් කෙඳි වුණත් එකට එකතු වුණොත් ඇතුම් බඳින කඹයක් හදන්න පුළුවන්. කෙඳි වුණත් එකට එකතු වුණොත්. ඒ නිසා අපි එකට එකතු වුණොත් අපිට ශක්තිය තියෙනවා, අපිට උරුමය තියෙනවා. විශේෂයෙන් අපේ ශරීර සකස් වෙලා තියෙන බටහිර බෙහෙත් වලට නෙමෙයි. මම ඊ රාත්‍රියේත් අර ජනහඬ කියන එකේදී මම සාකච්ඡා කළේ බෙහෙත් දෙනවා කියන එක වෙනම එකක්. හැබැයි ආහාර ඇතුලේ බෙහෙත් හංගලා දෙනවා කියන්නේ වෙනම එකක්. ඒ නිසා අපේ වෙදකම කියලා කියන ආහාර ඇතුලේ හංගපු බෙහෙත් තියෙද්දි බෙහෙත් ගුලි බෙහෙත් පෙතිපොවන්නේ ඉන්ජෙක්ෂන් කරන්නේ එවනට ආහාර ඇතුලේ හංගලා බෙහෙත් දෙන්නේ. ඒ නිසා අන්නේ මහා ශාස්ත්‍රය ඉදිරියට දායාද කරන්න අපිට අවශ්‍යයි. මම මේ වෙලාවේ නැවතත් කියන්නේ ඔයගොල්ලන්ගේ අදහස මොකක්ද දන්නේ? කොරෝනා රෝගියෙක් අපිට දෙන්න අපි සනීප කරලා දෙනවා කියනවට වඩා අපි මේ වෙලාවේ යන්න ඕනේ මේ රටේ ප්‍රතිශක්තිය හදන්න අපිට දෙන්න. අපි ඒ වෙනුවෙන් බෙහෙත් හඳුන්වා දෙන්නම් කියලා ආයුර්වේදයත් එක්ක පුළුවන් නම් මේ විරසක භාවය දිගට ගෙනියන්න එපා. මේක දිගට ගෙනිච්චොත් අපිට පාඩුයි.
अभी हुदकला बेदिचतन अभी विनाशेनो इस अभी इकटेकू करगण इसराटियां इसराट गिहिला मे रट इदिरेदी मतु एन तेन ये बरपतल तत्ंग मुदवागे नियमट अभी कटेतु कर मुख्यन योजना करमीन उब हेमदिनागे मे प्रयात्ने सार्थक वेवाखेला आशंसने करमीन मगि केटी अनुशासन अवसंकरण तिरुवन सरणाई।